අයිබෝවන් සුබ සන්ධ්‍යාවක්. පැනිල්ල තාම ඉවර නෑ. එහෙම මෙහෙට මෙහෙන් එහෙට. දේශපාලඥයෝ පණින විදිහට ඡන්දදායකයොත් එහෙට මෙහෙට පණිනවද? ඔබ මම නෙමෙයි ඒක දේශපාලකයෝ හිතන්න ඕනි කාරණය. කොහොම වුණත් ඔවුන් ඒක හිතනවද? ප්‍රශ්නාර්ථයක්. ඒකනම් ඔබ මම හිතන්න ඕනි කාරණය. අපි සූදානම් වෙන්නේ බලය සජීව දේශපාලන සංවාදය අරබන්නට. මේ බලය සජීව දේශපාලන සංවාදය. හඳුනාගනිමු අද බලයේ දේශපාලන නියෝජනය ආරාධනා කළා ජනතා විමුක්ති පෙරමුණේ දේශපාලන මණ්ඩල සභික පාර්ලිමේන්තු මන්ත්‍රී සුනිල් හඳුන්නෙත් මහතාට. අයිබෝවන් සුබ සන්ධ්‍යාවක්. එක්සත් ජාතික පක්ෂයේ නියෝජනය කරමින් සහභාගි වන්නේ ප්‍රවාහන නියෝජ්‍ය අමාත්‍ය අශෝක අබේසිංහ මහතා. අයිබෝවන් සුබ සන්ධ්‍යාවක්. එක්සත් ජනතා නිදහස් සන්ධානය ඒකාබද්ධ විපක්ෂ කණ්ඩායම නියෝජනය කරනවා පාර්ලිමේන්තු මන්ත්‍රී උදයගම්මන්පිල මහතා. අයිබෝවන් සුබ සන්ධ්‍යාවක්. අවසාන නියෝජනයේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් පරිමාර්ග හා ජල සම්පත් කල්පනා කරන අමාත්‍ය විජිත් විජයමණි සොයිසා මහතා. අයිබෝවන් සුබ සන්ධ්‍යාවක්. නියෝජනය සූදානම් සාකච්ඡාව මැතිවරණය සම්බන්ධයෙන් මැතිවරණයේදී පැනලි ගැනත් කතා බහ වෙනවා. එන්න මේ ආකාරය. පාන්දර වැස්ස වැඩි වෙන කාලෙට තමයි ගෙම්බ වෙඩිපුර කෑ ගහන්නේ දඟලන්නේ පණ. දැන් නිකන් මේ පාන්දර වැස්ස ඇවිල්ලා වගේ ඡන්ද කාලේ කියන්නේ. ඉතින් පණිනවා. ඔය සල්ලි වලට අපේ ශලුන්තර හැමදාම ඇරලා තියෙන ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ශක්තිමත් කිරීමට කැමැති අය එකතු වෙනවා. ඒකට නොපුරුදු අය ඉවත් වෙනවා. පිගාවට පින්නයි ඉන්නවා. ඒ අය අපි කැමැති බාර ගන්න හොරකම් නොකරන නම් වැදගත් ප්‍රතිපත්තිකරුක මන්ත්‍රීවරු පමණයි. මෙහෙ ඉඳලා එහෙට ගියොත් නඩු නෙවෙයි. බඩු හම්බ වෙනවා. එහෙන් ආවොත් නඩු හම්බ වෙනවා. නඩු වලට බය නැති නායකයෝ ඉන්නවා. අපේ නිමල් ලංස මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා සමග අත්වල් බැඳගත් ලාංස ලොකු දතක් නෙවෙයි හොඳ දතක් නෙවෙයි ලාංස කුණු වෙච්ච දතක් ලාංස කොහොමත් සිටියේ පැත්ත මාරු කරන්න තමයි ඒ දත් ගැන බලන වෙලාවේ ආරක පුරස්චාරක දත් කීපයක් අපි ගලවලා තිබෙනවා ඉස්සර ජේවීපී එක රතු ටී-ෂර්ට් එක දාගෙන ඇවිල්ලා කැටේ හොල්ලලා ඔය කැටේ සල්ලි වලින් තමයි පෝස්ටර් එක ගැහුවේ යකුණෝ දැන් අපි එකක් ගහද්දි උන් 50ක් විතර ගහනවා පෝස්ටර් කොහෙන්ද ආදායම ජේවීපී කියන්නේ කම්පැනියක් නෑ මණ්ඩාරනායක ශ්‍රීමතානන් සහ ආදරණීය මැතිනිය ඒ ඉන්න තැන්වල ඉඳලා ඒ ඇයට ශාප කරනවා අනිවාර්යයෙන් අපිට චෝදනා කරන පක්ෂය නිද දැම්මා ඇනුවා ඉතින් අපි කොහොමද මේක කඩන්නේ අපි ප්‍රතිපත්තියත් එක්ක හිටියේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ බෝඩ්ලෑලි යන්න පුළුවන් කොහටාරි මේ ශතවර්ෂයට ගැලපෙන ආකාරය සාමාන්‍යයෙන් අපේ දේශපාලනය එක එක්කිනාගේ ඇටැන්දුම් ගැනම වෙන එක නෙමෙයි. පවිත්‍ර දේශපාලනයකදී අපි කොහොමද මේ දියා බලන්නේ? අපි කලිසම ඇඳගෙන, කමිසය ඇඳගෙන නම් බලාගෙන ඉන්නවා අපිට ගමන යන සපත්තු. තව කණ්ඩායමක් ඉන්නවා. කලිසමත් නැහැ, ෂර්ට් එකක් නැහැ. දියලනුව පිටින් ඉන්න කණ්ඩායමකුත් ඉන්නවා. සපත්තු දෙක අපිට දෙන්න. ඉතින් මම අපේ ජනතාවෙන් අහනවා දැන් දියලනුව පිටින් ඉන්න කණ්ඩායමට සපත්තු දෙක දෙනවා. මේ ප්‍රාදේශ සභාව හදන එක අපිට කජ්ජක් නෙමෙයි. අපි මේවා කරලා පෙන්නපු පක්ෂයක්. මේ ප්‍රාදේශ සභා නගර සභා හදන්න පුළුවන්. ඒක හදන්න නම් හොරකම් නොකරන මිනිස්සු එකට යන්න ඕනේ. මේ ආණ්ඩු ඉන්න කට්ටිය ගොඩක් නිලවජයෙන් ඉන්නවා එක්සත් ජාතික පක්ෂයත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් ජනතා විමුක්ති පෙරමුණත් ආණ්ඩුවේ. කවුද අනිත් පැත්තට ඉන්නේ? ඒ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ ප්‍රමුඛ අපේ සහෝදර දේශපාලන පක්ෂ. හොට්ටුව කියලා කියන්නේ පවුලක් ආපහු බලයට ගේන්න උත්සාහ කරන කණ්ඩායම. මේ ඔක්කොම ඉතින් රටේ මිනිස්සු දන්නවා. ඒක තේරුම් අරගෙන තීරණය කරන්න ඕනේ. සියල්ල මැතිවරණය වෙනුවෙන් පෙබරවාරි මාසේ 10 වෙනිදා තියෙන්නේ උණුසුම එන්න වැඩි වෙමින් පවතිනවා. ඒ අතරේ අර කිව්වා වගේ පැනලිත් එහෙට මෙහෙට සාකච්ඡාව අප ක්‍රියාත්මක කරන්නේ පළාත් පාලන මැතිවරණ කියන මාතෘකාව තුළ. ඔබට ආරාධනා කරනවා 0112 444555 දුරකථන ඉවෘතයි 0112 444555 දෙවන සංවාදාත්මක වටේදී මේ සියලු කාරණා සම්බන්ධයෙන් ප්‍රශ්න කරන්න පැමිණ සිටින දේශපාලන නියෝජනයේ සාකච්ඡාව ආරම්භ කරන්නේ සුනිල් හඳුන්නෙත් මන්ත්‍රීතුමාගෙන්. මන්ත්‍රීතුමනි, දැන් මේ සාකච්ඡාව අතර වාරයේදී කියවෙනවා දැන් පැනලි ගැන කියවෙනකොට අර නලින්ද ජයතිස්ස මන්ත්‍රීතුමා යමක් කිව්වා මේ ඔය පොඩි පොඩි දත් නෙමෙයි අපි නම් චාරක පුරස්චාරක දත් තමයි ගලවලා තියෙන්නේ කියලා. ජවිපෙත් දත් ගලවනවාද ඒ කියන්නේ? ඇත්තම ජනතා විමුක්ති පෙරමුණට එක්සත් ජාතික පක්ෂය හරි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හරි ඉන්න ඒ පක්ෂවල කාලයක් ඒ දූෂණයට නාස්තියට හොරකමට දායක වෙච්ච මිනිස්සු ජනතා විමුක්ති පෙරමුණත් එක්ක එකතු වෙලා නැහැ. හැබැයි හරි පැහැදිලිව අපි කියන්න ඕන අපි මේ මැතිවරණ ව්‍යාපාරය ආරම්භ කරද්දිම එක්සත් ජාතික පාක්ෂික ශ්‍රී ලංකා නිදහස් පාක්ෂික සහ පක්ෂ නැති අපාක්ෂික සියලු දෙනාගෙන් අපි ඉල්ලීමක් කරා
අපට මේ නාස්තිය දූෂණය හොරකම වංචාව නවත්තන්න බෑ ජනතා විමුක්ති පෙරමුණේ අපට විතරක් තනියම. මේ රට හදන්න කියලා අපිට කියලා අනිත් පැත්තට ඡන්දි දෙන මිනිසුන්ගෙන් මේ රට හදන්න බෑ. අපි ගාක්ලට දාන්න පාරම්පරිකව බැඳගත්ත පැල් බැඳගත්ත අපි හැමදාම කැපුවත් කොළපාට අපි හැමදාම කැපුවත් නිල්පාට කියලා බදාගත්ත මිනිස්සු ඉන්නවා. හැබැයි මේ මිනිස්සු වෙනස් වෙන්නේ නැතුව මොහොතකට හරි ජනතා විමුක්ති පෙරමුණේ අපට විතරක් මේ රට හදන්න බෑ වෙනස් වෙන්න බෑ. ඒ නිසා අපි ඉල්ලීමක් කරා විවෘත දැන්වීමක් දාලා පුවත්පත්වල දැන්වීමක් පළ කළා. රට හදන්න කැමැත්ත තියෙන ගම හදන්න මුලින් ආරම්භ කරන්න කැමැත්ත තියෙන මිනිස්සුන්ට අපිත් එක්ක එකතු වෙන්න කියලා. ඉතින් අපිට හරි ආඩම්බරයි නිහතමානී ආඩම්බරයක් තියෙනවා. ඒ ඉල්ලීම පිළිගත්ත එක්සත් ජාතික පක්ෂයට ඡන්දෙ දුන්නු, ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ඡන්දෙ දුන්නු, අනිකුත් පක්ෂවලට ඡන්දෙ දුන්නු, ඒවත් එක වැඩ කරපු හුඟ දෙනෙක් මේ මැතිවරණයේදී අපිත් එක්ක එකතු වෙලා තියෙනවා. අපිත් එක්ක අපේක්ෂකව හැටි ඉදිරිපත් වෙලා තියෙනවා. ඒ අය ගම්මුල පිරිහිච්ච අය නෙමෙයි ඇත්තටම. නමුත් ඒ අය මේ පක්ෂ හැමදාම අර බණ්ඩාරනායක මහත්තයාගේ ප්‍රතිපත්ති, ඩී.එස්. සේනානායක මහත්තයාගේ ප්‍රතිපත්ති ආදී වශයෙන් ඒ කාලේ එක්සත් ජාතික පක්ෂය සහ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හිටපු නායකයින්ගේ ප්‍රතිපත්ති වලට ගරු කරපු අපේ රටට ආදරය කරපු මිනිස්සු අද ඒ අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඉතින් ඒක අපි ආඩම්බරයෙන් කියන දෙයක්. ඊළඟට අපේ රටට හැඟීමක් තියෙන මේ ගම හදන්න පුළුවන් කියලා විශ්වාසයක් තියෙන නගරය ගම ජනතා විමුක්ති පෙරමුණට බාර දෙන්න පුළුවන් කියලා විශ්වාසයක් තියෙන බුද්ධිමත් කොටසක්, උගත් කොටසක්, මධ්‍යම පන්තික කොටස් අද ජනතා විමුක්ති පෙරමුණත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඒව අර බොල්දත් නෙමෙයි ඇත්තටම. ඒවා ශක්තිමත් මිනිස්සු. ඒ මිනිස්සු ඡන්දෙ දීලා විතරක් නෙමෙයි අපේ පක්ෂයෙන් ඉදිරිපත් වෙලා තරඟ කළ විතරක් නෙමෙයි ඒ අය මේකත් එක්ක වැඩපිළිවෙලක් හැටියට ඉස්සරහට යන්න බලාපොරොත්තු වෙන අය. දැන් උදාහරණ ගතතම අපේ කොළඹ පුරපති ධූරයට ඉදිරිපත් වෙලා ඉන්න විශේෂඥ වෛද්‍ය රනිල් ජයසේන මහත්තයා. ඒ ජනතා විමුක්ති පෙරමුණත් එක්ක ඍජුව දේශපාලනය කරපාය නෙමෙයි. මම මේ උදාහරණයකට කියන්නේ. ඒ වගේ හුඟක් අය ඉන්නවා. ඔබතුමාලා ඔබතුමාලේ ගම්බිම් වලින් දන්නවා ඇති. ඒ අය දැන් යම් කැපකිරීමක් කරලා අපිත් එක්ක එකතු වෙලා තියෙනවා. ඒ මොකටද මේ 69 අවුරුද්දක් තිස්සේ සිද්ධ වෙච්ච නාස්තිය දූෂණේ විනාශය දැකලා තවදුරටත් ඒක දරාගෙන ඉන්න බැරි මිනිස්සු. ඒ එක්වීම තුළ ජයග්‍රහණය පිළිබඳ යම් විශ්වාසයක් තියෙනවද මේ වර? ඉතා පැහැදිලිව. මං කියන්නේ හැමදාම අපිට තිබිච්ච චෝදනාවක් නේ ඔබතුමාලගේ නේද? කොච්චර කෑ ගැහුවත් ඡන්ද නැහැ කියලා. කෑ ගහනවා, ඉතින් ඇත්ත කියනවා, කතා කරනවා, හඬ නගනවා. ඒ වුණාට ඕගොල්ලොන්ට 105යි 10යි නේ තියෙන්නේ කියලා කිව්වනේ. ඉතින් අපි බලමු. ඒක ඉතින් මේ මට දැන් ජනතාවගේ අතේ තියෙන ඡන්දේ මෙතන ගණන් කරන්න බෑ. නමුත් අපි දන්නවා අද අපි මේ මැතිවරණ ව්‍යාපාරයට ගියාම දැනෙන වෙනස, දකින වෙනස, ජනතාවට ඕන කරන වෙනස. ජනතාව දේශපාලනයෙන් හෙම්බත් වෙලා තියෙනවා. ඔබතුමාලා අපි අවංකව පිළිගන්න ඕනේ දේශපාලඥයා අද හොරෙක් වෙලා තියෙනවානේ. නේ? ඒ හොරා කියලා කියන්නේ පොල් කඩන මිනිහට හරි, ගෙවල් බිඳින මිනිහට හරි නෙමෙයිනේ. අද මේ මේ අවුරුදු එකහමාරක දෙහික ප්‍රවෘත්ති බැලුවම අපිට පේන දේ මොකද්ද? හරක් ලුරියක් පැටෙව්වොත්, මත්කුඩු ජාවාරමට අහුවෙලා කොටසක් අහුනොත්, ගංජා හේනක් වැටලුවොත්, ගණිකා මඩමක් වැටලුවොත්, ඇද්දලයක් කැපුවොත්, අලි පැටියෙක් ඉස්සුවොත්, මේ හැම දෙයකම දේශපාලඥයෙක් ගෑවිලා ඉන්නවනේ. අඩුතරමේ තියෙන්නේ පාදේශභා මන්ත්‍රී මාට්ටු, සභාපති මාට්ටු. ඕනේ තිබුණේ අපේ රටේ ප්‍රවෘත්ති. ඉතින් ඒ දේශපාලනයෙන් ওই ඡන්දේ දීපු මිනිස්සු හෙම්බත් වෙලා ඉන්නවා. ඒ නිසා ජනතා විමුක්ති පෙරමුණට අපිට විවේචන තියෙන්න පුළුවන්. ජනතාවගේ විවේචන තියෙන්න පුළුවන්. 88 89 ගැන විවේචන තියෙනවා. උගක් දේවල් තියෙනවා. අපේ අහනෝ කරන්න පුළුවන්ද කියලා අහනෝ. හැබැයි හැමදෙනාම පිළිගන්න එකක් තියෙනවා. ජනතා විමුක්ති පෙරමුණේ අපි හොරකම් කරන්නේ නැහැ කියලා. ඉතින් මේ මහජන දේපල ආරක්ෂා කරන මිනිසුනේ ගමේ පාදේශභාවට ඕන. ඒකද පිළිගන්නේ අපි කවුරුත්? දැන් මට හොඳ උදාහරණයක් මේ මුලටියන පාදේශභාවේ නිලධාරි මහත්තයෙක් කීපරද මට හම්බුණා. හම්බෙලා කියනවා අයියෝ මන්ත්‍රීතුමා මේ ආයේ ඡන්දයාවනේ කියලා. ඉතින් මං කෝ ඉතින් ඡන්දයන එක හොඳයිනේ. ඔයා සභාවේ නිලධාරියෙක් නේ. ඇයි එහෙම කියන්නේ? නෑ මේ පාදේශභාව නැති අවුරුදු දෙකහමාරට කෝටි 3ක් ඉතුරු වුණා කව. මේ පාදේශභාවේ මන්ත්‍රීවරු නැති මේ අවුරුදු දෙකහමාරට කෝටි 3ක් අර සාමාන්‍ය හොයන ආයතනයට වඩා ඉතුරු වෙලා තියෙනවා කව. දැන් වෙන්නේ මොකද්ද? දැන් මේක නැති වෙයි කියලා බයයි. ඉතින් ඔකටම ඇත්ත. මොකද පාදේශභාවට මෝටර් බයිසිකලෙන් යන්න පත් වෙන කෙනා ගමේ කමට, නෑදෑකමට, හිතවත්කමට, මනුස්සකමට ඡන්දිල්ලනවා. අවසන් වෙනවා. හැබැයි ඉවර කරන්නේ හොරකමෙන්. ටිපර් ගන්නවා, ලෝඩර් ගන්නවා, බැකෝ ගන්නවා. මට කියන්නකෝ ප්‍රාදේශභාවට ගියපු ජනතා විමුක්ති පෙරමුණේ නොවන වෙනත් පක්ෂවල මන්ත්‍රීවරු ඉන්නවද ප්‍රාදේශභාවට යනකොට මෝටර් බයිසිකලෙම ගිහලා එනකොටත් මෝටර් බයිසිකලෙම ආපු? එහෙම නැහැ. ඒ රුපියල් 8000යි පාදේශභා මන්ත්‍රීවරයෙක්ගේ මාසෙ පඩිය.
මම දන්න තරමට රුපියල් 5000ක් වගේ දීවා දැන් 3000ක් වැඩි වුණා 8000යි දීමනාවක් තියෙන්නේ ඒ දීමනාව දෙන්නේ ගරු සේවයට රුපියල් 8000ක දීමනාවක් අරගෙන මේ පුළුවන් ද මේ යාන වාහන ගල් කොරි බැකෝ ටිපර් ගන්න එහෙනම් සාමාන්‍ය මිනිසුන්ට ගන්න පුළුවන් වෙන්නේ නැහැ ඉතින් මේක හරි පැහැදිලි ප්‍රාදේශ සභාවක සාමාන්‍ය මම දන්නව තරමට අඩු තරමේ අවුරුද්දක ආදායම රුපියල් කෝටි 1000ක්වත් ඉක්මවන ප්‍රාදේශ සභාව තමයි ඔක්කොම තියෙන්නේ හැබැයි ප්‍රාදේශ සභාවේ පෙරපාසලක් නැහැ පාදේශ සභාවේ මාතෘ සායනේ හරියට පවත්වාගෙන යන්නේ සෞඛ්‍ය මධ්‍යස්ථානේ හුඟක් පාදේශ සභාවල අපි දැක්කේ දෙය තමයි ගියාම ගම්මුල සෞඛ්‍ය මධ්‍යස්ථානේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීතුමිය ඇවිල්ලා මිඩ්වයිෆ් නෝන ඇවිල්ලා බර කිරන්නේ ඔය අඹගස් වලෙම තරහාදී එල්ලලා මට අද කිව්වා කිරින්ද පාදේශ සභාවේ උළුහවලක් ගෙවල් වල ගිහලා තරහාදී එල්ලලා බර කිරනවා කියන ළමයින්ගේ ඒ පහසුකම් දෙන්නේ නැහැ පුස්තකාලය ගත්තොත් එම පාදේශ සභාව පුස්තකාලය බලන්න මේ නවීන තාක්ෂණයේ ඔක්කොම තියෙනවා කම්පියුටරයක්වත් තියෙනවද නැහැ ඉතින් මේ යල් පැන ගියපු තත්ත්වයකට පත්වෙච්ච පාදේශ සභා නවීකරණය කරන්න දියුණු කරන්න මහ ජනතාවට සැබෑ සේවය දෙන්න පුළුවන් ජනතා විමුක්ති පෙරමුණට කියන එක අද ගම් මට්ටමින් බිම් මට්ටමින් ජනතාව තීරුම් අරගෙන මින් ඉන්නවා අපි ඒ ගැන සතුටුයි නිහතමානීව ස්තුතියි ප්‍රවන් නියෝජ්‍ය මාත අශෝක කවිසිංහ මහතාට අවස්ථාව දෙන්නේ මෙතුමා කියන්නේ ජවිපෙත තනියෙන් රට හදන්න බෑ ඒ වගේම කලකිරුණු පාර්ශව විශේෂයෙන්ම ප්‍රධාන පක්ෂ දෙකෙන් ජවිපෙත් එක්ක එකතු වෙනවා කියලා සුදේව මම මුලින්ම අවස්ථාව කරගන්නවා ශ්‍රී ලංකා වාසී සියලුම ජනතාවට ඒ උදව් නත්තල අසිරිමත් නත්තලක් වේවා කියලා ඒ වගේම ලබන්නා වූ 2018 වසර සියලු දෙනාටම සුබ නව වසරක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා විශේෂයෙන්ම පළාත් පාලන ආයතන 341ක් සඳහා නව මැතිවරණ ක්‍රමයක් යටතේ මෙවර මැතිවරණය පැවැත්වෙනවා වසර 40කට පසු තමා මෙවැනි කොට්ටාස සහ සමානුපාතික මිශ්‍ර ක්‍රමයකට මේ මැතිවරණය පවතින්නේ මේක පැවැත්වෙන්නේ මේක අලුත්ම අත්දැකීමක් මේ රටේ ජනතාවට මට මතකයි අපි පුංචි කාලේ මගේ පියා ගම් සභාවට ඡන්දෙ ඉල්ලද්දි ඒ ඡන්ද කොට්ටාසෙට ඉස්සර පක්ෂ වලින් ඉල්ලනවා හැබැයි ඒ දවස්වල ඡන්ද පත්‍රිකාවේ නම සහ පක්ෂය තිබුණා ඉතින් පොල් සුළු ප්‍රමාණයකින් ඡන්ද දිනන්නේ ඡන්ද හතරකින් තමයි මගේ පියා පළවෙනි ගම් සභාව මැති වෙන්නේ දැන් දිනුයි ඒ අස්ථායම ගණන් කරනවා දැන් මේ මෙවැනි ක්‍රමයක් අපේ රටේ තිබිලා 1978 මේ ක්‍රමය වෙනස් වෙලා දැන් වසර 40කට පස්සේ ඒ ක්‍රමයේම නැති වුණත් කොට්ටාස සහ සමානුපාතික මිශ්‍ර මැතිවරණ මේකට ඇවිල්ලා තියෙනවා. අපේ සුනිල් හඳුන්නේති සහෝදරයා කිව්වාගේ දැන් අර ඡන්ද ක්‍රමයේ වෙනස් වීම මත ඒ මුළු විශාල ප්‍රදේශයකට ඒ අපේක්ෂකයා ඡන්ද ඉල්ලීම තුළ යම් යම් ප්‍රශ්න ඇති වුණා. ඒක නිසා තමයි අපි පසුගිය මැතිවරණයේදී කිව්වේ අපිට බලය දෙන්න අපි මේ මැතිවරණ ක්‍රමය වෙනස් කරනවා කියලා මේ රටේ. අපි ඒක පළාත් පාලන ආයතන වලින් ආරම්භ කළා ඊළඟට පළාත් සභාවට ගිහිල්ලා ඉන්පසු පාර්ලිමේන්තුවට ගේන්න තමයි බලාපොරොත්තු වෙන්නේ මේ මැතිවරණ ක්‍රමය වෙනස් වීම. එතකොට දැන් තියෙන මේ මැතිවරණ ක්‍රමය තුළ උපරිම සාමාන්‍යයෙන් ඡන්ද 6000ක් විතර තමයි එක කොට්ටාසයකට තියෙන්නේ. සාමාන්‍යයෙන් ගෙවල් 2000ක් විතර. ලංකාවේ ගෙවල් පවුල් තියෙන්නේ 52 ලක්ෂයයි. 2,12,00,000ක් ජනතාව ඉන්නවා. ඒ කියන්නේ එක පවුලක සාමාන්‍යයෙන් 4 දෙනෙක් ඉන්නවා. නවුල් පවුල් 52 ලක්ෂයක් තිබුණා ඡන්ද තියෙන 1,150,000යි. ඒ කියන්නේ එක ගෙදරක සාමාන්‍ය ඡන්ද 3යි තියෙන්නේ. ඉතින් ගෙවල් 2000ක් විතර තමයි එක කොට්ටාසේ ඡන්ද 6000 තමයි උපරිම තියෙන්නේ. අවම තියෙනවා සාමාන්‍ය ඡන්ද 900 විතර ගෙවල් 300ක් විතර ප්‍රමාණය 900 800 තියෙන 1000 තියෙන කොට්ටාසේ. එතකොට මේ කොට්ටාසේ තමයි මේ අපේක්ෂකයා මේ ඒ ජනතාවට දෙන පොරොන්දුව දීලා ඒ ඊළ ඡන්දෙන් පස්සේ එයා වැඩ කරන්න ඕනේ. ඉතින් දැන් අපි මම දකිනවා තාම අපේක්ෂකයොත් ජනතාවත් මේ අලුත් ඡන්ද ක්‍රමයට ගැන තේරුමක් නැහැ හුරු වීමක් නැහැ තාම අර පරණ මනාප ක්‍රමයට වගේ පෝස්ටර් ගහමින් හැමතැනම සමහර අය අපි දැනුත් කතා වුණා සමහර පාදේ සභාව කොට්ටාසෙම පෝස්ටර් ගන්නවා එහෙම නෙමෙයි තමන්ගේ කොට්ටාසෙ පෝස්ටර් එකක් අවශ්‍ය වෙන්නේ පක්ෂයට මේ ඡන්ද පත්‍රිකාවේ තියෙන පක්ෂයේ තියෙනවා සලකුණ තියෙනවා පක්ෂයට තමයි ඡන්ද දෙන්නේ ඔතන පක්ෂයෙන් තමයි ප්‍රතිපත්තිය ඉදිරිපත් කරන පක්ෂය ප්‍රතිපත්තිය දෙනවා ඒතර මම හිතනවා මේ අවස්ථාවේදී විශේෂයෙන්ම ජනතා එක්ක පෙරමුණට විශාල අවස්ථාවක් තියෙනවා මම දකින විදිහට මේ මැතිවරණයේදී ඔවුන්ට මේ 341ක් වෙන පළාත් පාලන ආයතනවල සෑම පළාත් පාලන ආයතනයක නියෝජිතයන් ලබා ගන්න. ඒක හොඳයි. මොකද ඒක තමයි ප්‍රජාතන්ත්‍රවාදය කියන්නේ. අපි මේ නියෝජ ඒක ලබා දීලා තියෙනවා මේ ඡන්ද ක්‍රමයේ තුලින්. ඉතින් මම හිතන්නේ එතුමාලා පාර්ලිමේන්තුවේ අපි මේ ක්‍රමයට ඡන්දේ දුන්නෙත් ඒක නිසා වෙන්න ඕනේ. මොකද හැම පළාත් පාලන ආයතනෙම අඩුම තරමේ මන්ත්‍රීව එක්කෙනෙක් දෙන්නෙක් එනවා. ඒ කියන්නේ ජනතා විමුක්ති පෙරමුණ නියෝජනයක් සිදුවීම හොඳයි කියන කාරණේ. නෑ හොඳයි කියන්නේ මොකද නෑ මම දකින්න එකක් තමයි සුදේව මේ හැම පක්ෂයක්ම මේ රටට යම්කිසි සේවයක් කරන්න එන අයනේ. දැන් මේගොල් ජනතා විමුක්ති පෙරමුණ වගේ එක්සත් ජාතික පක්ෂ ශ්‍රී ලංකා පක්ෂ හැම පක්ෂයක්ම. ඉතින් මෙතනට ආවට පස්සේ සමහරට මේ පුද්ගලයා මත තමයි මේ
ප්‍රශ්නේ ඇති වෙන්නේ. එතන පොදු ජන පෙරමුණ නැද්ද? නෑ නෑ පොදු ජන පෙරමුණ පක්ෂයක් නෙමෙයි. මේ මේ පෙරද ඇති වෙච්ච බයි ශ්‍රී ලංකා පක්ෂය සමාජික වෙන්නේ. දැන් මෙතුමා පොදු ජන පෙරමුණ නෙමෙයි. මෙතුමා මේ මේ පිවිතුරු හෙළවුණු මෙහෙනේ. නෑ ඒකාබද්ධ පොදු ජන පෙරමුණ ඉන්නේ. ඔව් සත්තාව අපේ සඳහන්. අපි ගියා ඒකාබද්ධ පෙරමුණත් කියලා. ඉතින් එතකොට දැන් මේ මේ සෑම් පක්ෂයක් මෙන්නේ මේ රටේ යම්කි සේවයක. ආවට පස්සේ ඒ එන පුද්ගලයා අනුව තමයි මේ ප්‍රශ්නේ ඇති වෙන්නේ. නැතුව මේ රට විනාශයක් කරන්න නැත්නම් ඒ මිනිහා බඩ වඩා ගන්න කියලා බොහෝම සුළු ප්‍රමාණයක් එහෙම එයි මේ සාමාන්‍යයෙන් දේශපාලනට කෙසේ වෙතත් ඉතින් මම දකිනවා හොඳ ප්‍රවණතාවයක් මොකද යන්තම් පුරුටත් ඇවිල්ලා මේ මේකට සක්‍රීයව දායක වෙලා ගම හදන්නේ තුමලා තිස්සමහාරාම පාලි සභාව වරන් පෙන්නුවා යම් කිසි මේ ආදර්ශයක් පෙන්ලා තියෙනවා ඉතින් ඒ නිසා විශේෂයෙන්ම මම දකිනවා මේ අලුත් ඡන්ද ක්‍රමයත් එක්ක විශාල වෙනසක් වෙයි පළාත් පාලන ආයතනවල පළාත් පාලන ආයතනවල ඒ ගමට අවශ්‍ය බලය දෙන්න හැබැයි මෙතෙක් මේ ලංකාවේ සිදු වුණේ බලය තියෙන රජයට වැඩි වාසියක් පළාත් පාලන ආයතනවල ලැබුණා දැන් මෙතෙක් දිගටම එහෙම වුණේ දැන් මොන ආණ්ඩුවද බලය තියෙන්නේ ආණ්ඩුව පැත්තට පළාත් පාලන ආයතනේ බලය දෙනවා මොකද ජනතාව දන්නවා රටෙන් ඒ රජයෙන් කෙරෙන දේවල් පළාත් පාලන ආයතනෙන් කෙරෙන්න එහෙම අවශ්‍යයි කියන එක මොකද විශේෂයෙන් මම ගත්තොත් මම කුරුණෑගල ආසනේ මම පාර්ලිමේන්තු මන්ත්‍රීවරු නියෝජ්‍ය මන්ත්‍රීවරු මම දැනට කෝටි 400ක වැඩ කරලා තියෙනවා මේ අවුරුදු දෙකට ලක්ෂ 40000ක ඒතකොට මගේ ඉදිරි වැඩ කටයුතු කරන්න පළාත් පාලන ආයතන තුල ඒතකොට ඒකේ බලය තිබුණා මේක ලේසි ඒතකොට අපිට ඒ බලය ලැබි අපි ජනතාවෙන් කියන්නේ මේ තියෙන මේ ආණ්ඩුවත් එක්ක යන්න අපිට බලය ලබා දෙන්න කියලා ඒත් ඒ නිසා විශේෂයෙන් මම හිතනවා රටේ ජනතාව පවතින රජයට බලය ලබාගෙන ලබා දෙයි පළාත් පාලන ආයතන ඉදිරියට array යන මොකද පළාත් පාලන ආයතනයේ බලය තියෙන අවුරුදු 4. එතන ගැටලුව දෙන්න. පවතින රජයේ පාර්ශවදක වෙනම නිල්ලන්නේ. එතකොට වෙනම දැන් අපි ඡන්දෙ ඩීල් වෙත් එහෙමනේ. පටන් ගත්තෙත් වෙනමනේ. දැන් වෙලා දෙක එකතු වෙලා දිනවා. එතකොට පාක්ෂිකය තීන්දුව කරලා ඉන්න මේ ශ්‍රී ලංකා නිවාස පක්ෂය ශ්‍රී ලංකා නිවාස පක්ෂයට දෙයි. එක්සත් ජාතික පක්ෂය එක්සත් ජාතික පක්ෂයට දෙයි. එතකොට වැඩි පාක්ෂිකව ඉන්න පැත්ත දිනයි. ඉතින් මේක හොඳ හොඳ ප්‍රවණතාවයක්. එතකොට ඊට පස්සේ සමහර දැන් මේකේ තියෙන තව ක්‍රමයක් සුද්දේව. මේකේ 150ක් ආවේ නැත්නම් මේ සභාව තුලින් තමයි සභාපති තෝරන්නේ. ඒතර එතකොට ඕක විශේෂ තත්වයක් කියලා. දැන් හුඟක් සැය පුන මම දැක්ක සමහර මේ නාලිකාවල කියන පුනා මේක වෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම 90ක වෙන්නේ එහෙම කරන්න කියලා. ඉතින් එහෙම වෙන්නේත් නැහැ. සාමාන්‍ය 150 ගන්න පුළුවන් ආයතන තියෙනවා. ඉතින් එහෙම සමහරට එතකොට ඒක ඇතුලේ එතකොට ඒක තම් කිසි ප්‍රජාතන්ත්‍රවාදී තත්වයක් තියෙනවා. ඉතින් එතකොට අපි බලමු මේ ඡන්දෙන් පස්සේ. ජනතාව මම හිතන්නේ බුද්ධිමත් ජනතාව හැම වෙලාවෙම බුද්ධිමත් තීන්දුව ගන්නවා. මට කෙටි ප්‍රශ්න එවැනි තත්වයක් මතුනොත් තමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂ කණ්ඩායමත් එක්ක එකතු වෙන්න කියන්නේ මධ්‍ය රජයේ වගේම සූදානම් දෙකක්. අනිවාර්යයෙන් අපි රජය කරන්නේ එක්සත් ජාතික පක්ෂ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් මේ රටේ මේ තිබිච්ච ප්‍රශ්න මේ පිටරටවල තිබිච්ච විශාල ප්‍රශ්න මේ ප්‍රශ්න නැතුව ගියේ මේ අපි ප්‍රධාන පක්ෂ දෙක එකතු වෙලා තියෙන නිසා. ඉතින් අපිට පුළුවන් ප්‍රධාන පක්ෂ දෙක එකතු වෙන්න. මොකද අතිකර ජනාධිපතිව අපත් කර එක්සත් ජාතික පක්ෂ බහුතර ඡන්දවල ඉන්නේ. ඒතොර ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට බැයිද අපිත් එක්ක එකතුලා පළාත් පාලන හිතන්නේ බලය පිටවන්න එහෙම අවශ්‍යතාවයක් වුණා. අපිට අවශ්‍ය අපිට ජනතා විමුක්ති පෙරමුණ එකතු වෙනවා අපි ඒත් කැමති මොකද මේ මේකේ බලය පිහිටවලා මේ ඒක ගමේ අයට යම්කිසි වැඩක් කරන්න සියලුම් පක්ෂ එකතු වෙලා මේක පිහිටවනවා වැඩි හොඳයි කියන එක මම මතේ ඉන්නවා. එතකොට එහේ මේ ක්‍රම සක්‍රීය දායකත්වයක් ගන්න පුළුවන්. ඒ නිසා රටේ ජනතාව දන්නවා රටේ බලයේ තියෙන පක්ෂයට පළාත් පාලන ආයතනවල බලය දෙන්න ඕනේ. ඒ බලය දුන්නොත් තමයි යම්කිසි ගමට වැඩක් කරගන්න පුළුවන්. මම හිතනවා අපි රටේ ජනතාව බුද්ධිමත් විදියට එක්සත් ජාතික පක්ෂයේ ප්‍රමුඛ මෙම රජයට බලය ලබාගෙන සඳහ ඡන්දය ප්‍රකාශ කරයි කියලා. ස්තුතියි ඒකාබද්ධ පොදුජන පෙරමුණ නියෝජනය කරමින් එතුමා කිව නිසා උදේගම පිළිපතට අවස්ථාව. ඇතෙම සුදේව අපි 1988 පස්සේ ලංකාවේ අපි මුහුණ දුන්නු දැවැන්තම මැතිවරණ ඉඩෝරය අවසන් කරමින් වහින පොදවැස්ස තමයි මේ පළාත් පාලන මැතිවරණ නැත්තම් පුංචි ඡන්දේ. මෙතරම් දීර්ඝ කාලයක් අතේ ඇඟිල්ල දම්පාට කර නොගෙන මේ රටේ ජනතාව ඉඳලා මේ රටේ ජනතාව කියන්නේ ආසියාවේ පළවෙනි සර්වජන ඡන්ද බලය ලබපු රටේ ජනතාව විදියට මැතිවරණ අහිමි වීම ගැන ලොකු අසහනකින් හිටියේ. අපි අධිකරණයට ගිහිල්ලා උද්ඝෝෂණ කරලා මැතිවරණ කොමිසමත් එක්ක හැප්පිලා පළාත් පාලන ඇමතුමත් එක්ක හැප්පිලා තමයි මේ මැතිවරණය ගෙනාවේ. එතකොට මේ වසර තුනේ අපි හැරිලා බලද්දි හරියට මාස 30කට පස්සේ එන්නේ 2015 අගෝස්තු ඉඳන් 2018 පෙබරවාරි වල මාස 30කට පස්සේ ඡන්දයක් එන්නේ. මේ පසුගිය වසර තුනම ආරම්භ වෙලෝ මොකද වුනේ? ඇමති මණ්ඩලයේ 25 බස්සන් ආපු කට්ටිය අන්න එක්සත් ජාතික සංවිධානය කියන ලෝකයේ ලොකුම ඇමති මණ්ඩලිය ලංකාවේ. ඒක දෙවිනි වෙන්නේ අප්‍රිකානු රටවල් කීපයකට විතරයි. දෙවිනි වෙන්නේ නෙවෙයි. ඊට පස්සේ ඉන්නේ ළඟින් ඉන්නේ අප්‍රිකානු රටවල් කීපයක් විතරයි. ඒ වගේම හොරු අල්ලන් ආපු අය මහ බැංකු වංචාව. ආණ්ඩු ඈත මෑතක නෙවෙයි. ආණ්ඩුවේ 49 වෙනි දිනේ මේ යහපාලනේ වීකරන් ආපු ආණ්ඩුවේ පව්පව්වේදී නම් කොහු කොහු වෙනව කියලා අපි අහලා තිනවා. මේක පුදනකොටම කාපියකා කියලා ආපු ගම ලංකා ඉතිහාසයේ ලොකුම වංචාව සිද්ධ කරලා කම්බෝරුම් බවට පත් වුණා. සහනමිලට කණ්ඩ දෙනව කියලා ආවේ. අද රුපියල අව ප්‍රමාණය වෙලා
ඒ වගේම බදු බර වැඩි කරලා ජීවන වියදම දරා ගන්න බැරි මට්ටමට ගිහිල්ලා ගෙනලා තිනවා. පෝර සානාධාරය තුල සානාධාර සියල්ල කපලා දාලා වැඩ බැරි ආණ්ඩුවක්. මොනවද කරන්නේ? මහින්ද රාජපක්ෂ මහත්තයා හදපුවා ජනාධිපතිතුමා ගිහිල්ලා විරුද්ධ කරනවා. අගමැතිතුමා එක විකුණන්න කෙනෙක් හොයනවා. අර වැඩි ඕනේ අර මහයිලුක් පල්ලම බීජ පරිශන ආයතනයත් අවුරුදු 150කට බංගලිදේශෙට විකුණන්නේ. බංගලිදේශෙට මොකක් කර විකුණලා අර හිඟන්නට මොකක් කර විකුණලා ජීවත් වෙන මට්ටමටම මේ ආණ්ඩුව වැටිලා. මේ ගැන සුදේව මේ රටේ ජනතාවට දැවැන්ත කලකිරීමක් තියෙනවා. වැඩබිමේදී වයින්නෝ. බස් එකේදී දුම්රියේදී බනිනෝ. ගොවි පොලේදී බනිනෝ. ඒ වගේම පොලට ගියාම බනිනෝ. රැට රූපවාහිනී ප්‍රවෘත්ති බැලුවට පස්සේ බලලා ඉවරලා ගෙදර ඉඳන් බනිනෝ. මේ බනින දේවල් ආණ්ඩුවට ඇහෙන්නේ නැහැ. මේ නිවර්දි වී යුතුයි කියන පණිවිඩය, මේ යන ගමන වැරදි කියන පණිවිඩය මෙතුමලට ඇහෙන්නේ නැහැ ගෙදර ඉඳන් බයින් එක. ඔන්න දැන් අවස්ථාවක් තියෙනවා. තමන්ගේ තියෙන කේන්තිය කලකිරීම ඡන්දයක් බවට පත් කරලා. පෙබරවාරි 11 ආණ්ඩුවට පණිවිඩයක් දෙන්න මෙන්න මේ රටේ ජනතාව ආණ්ඩුවේ පසුගිය වසර තුනේ ගමන් මඟ ගැන හිතන විදිහ. මට මොහොතක් දෙන්න දැන් ඔය මාස 30කට පස්සේ ඔය අවස්ථාව එනකන් බොහෝ දේ කරලා කතා කරලා කෑ ගහලා ඔක්කොම කරලා හැබැයි අවස්ථාව ලැබුණ ගමන් ඔබේ කණ්ඩායම ඇතුලේ ප්‍රශ්න දකින්නවා අපි. ඒක ඇයිල ස්වභාවික තත්ත්වයක්. මේ ජනතා ආකර්ෂණයේ තීර තැන තමයි අපේක්ෂක වැඩියෙන් තරම් කරන්නේ. ඔබ දන්නවද මේ 9000කට ආසන අපේක්ෂකත්වය ලබා ගන්න 65000කට වැඩි පිරිසක් ආවා. ඉතින් අවසාන මොහොතෙත් නාම යෝජනා පත්‍රිකාව බාර දෙන්න ගෙනියද්දී අඬා වැටෙන්නේ සිය දිවි හානි කර ගන්න හදන්නේ හරියට ගෙදරි මලමිණිය උස්සදි බල පිටිටිය පෙට්ටිය බදාගෙන නඩන්නේ අන්න ඒ වගේ. ඉතින් මේ දැවැන්ත ඉල්ලුමම පෙන්වන්නේ ආණ්ඩුවට එරෙහිව ජනතාවගේ තියෙන විරෝධය සමාජයේ ප්‍රතිබිම්බයන් මේ අපේක්ෂක කියන එක නේ. සමාජයේ නියෝජනය කිරීමෙන් ඉදිරිපත් වෙන්නේ. ඉතින් මේ දැවැන්ත ඉල්ලුම මේ ගැටුම ඇති වෙන්නේ ඉල්ලුම වැඩිද සැපියුම සීමිතයි. මේ අපේක්ෂකව 9000කට ආසන ගන්නක් ඉන්නේ. හැබැයි මහා දැවැන්ත ඉල්ලුමක්. ඉතින් සීමිත සැපියුමක් තියෙන තැන අසීමිත ඉල්ලුමක් ඇති වුනාම අනිවාර්යයෙන්ම තරගයක් ඇති වෙනවා. ඒක ස්වභාවිකයි. මම මේ කියමින් හිටියේ ඒ නිසා තමයි අපි කියන්නේ පසුගිය මේ වැරදි ආණ්ඩුවේ පසුගිය වසර 3 පිළිබඳ ජනතාවගේ මතයේ විමසන ජනමත විමසුමක් බවට මේ පුංචි ඡන්දය පත් කරගන්න. අපි දන්නවා රට බෙදෙන ෆෙඩරල් ව්‍යවස්ථාව, රණවිරු දඩේම, සහනාධාර කප්පාදු, උපාය මාර්ග වශයෙන් වැදගත් ජාතික සම්පත් විදේශිකයන්ට විකුණා දැමීම, මහා වංචාවන්, මේ සියල්ල පිළිබඳ ජනතාවට ආණ්ඩුවට ජනතාවගේ මතය ආණ්ඩුවට දෙන අවස්ථාව විදිහට මේ ඡන්දය දකින්නේ. ඉතින් මේ ආණ්ඩුව හොඳයි කියලා හිතන අයට ඕන තරම් ලකුණු තියෙනවා චතිරි ගන්න. ආණ්ඩුව හදන්න දායක වුණු කට්ටිය, ආණ්ඩුව පවත්වාගෙන යන්න දායක වුණු කට්ටිය, විවිධ පිරිස්, ඊළඟට ආණ්ඩුව වැටෙන්නේ ඇති කියලා මොකද කරුව ගහලා ආණ්ඩුව අල්ලගන්න කට්ටිය, පාර්ලිමේන්තුවේ ආණ්ඩුව අර්බුදයට ගියාම ආණ්ඩුව රැකගන්න කට්ටිය, මේ සියල්ල අතරේ ආණ්ඩුව හොඳයි කියලා හිතන මිනිහට මහා දැවැන්ත තෝරා ගැනීමක් තියෙනවා. හැබැයි මේ ආණ්ඩුව වැරදි, ආණ්ඩුව යන පාර වැරදි, මේ රට ආපහු නිවර්දි විය යුතුයි, රට හදන ව්‍යාපෘති ආපහු පටන් ගත යුතුයි කියලා හිතන ජනතාවට තියෙන එකම විකල්පය ඕට්ටුව පමණමයි. ඒ නිසා එක්සත් ජාතික පාක්ෂිකය, ඇත්තෙම අශෝක අබේසිංහ ගරු ඇමතුමා එක්සත් ජාතික පාක්ෂිකය තමයි වැඩිම රිදිලා ඉන්නේ. අවුරුදු 20 ගණනක් විපක්ෂයේ ඉඳලා බොහොම අමාරුවෙන් දුක් විඳලා ආණ්ඩුවක් හදාගත්ත විතරයි දෙයියනේ මේ ආණ්ඩුව යන්නේ වැරදි පාරේ. එයාට දැන් බයක් තියෙනවා ඊළඟ ආණ්ඩුවෙන් අපි ආපහු විපක්ෂයට තල්ලු වෙයි නේද? අපිට ආයේ දීර්ඝ කාලයක් විපක්ෂයේ දුක් විඳින්න වෙයි නේද? ඇයි අපේ නායකයෝ මේක තේරුම් ගන්න නැත්තේ කියලා. අන්න එක්සත් ජාතික පාක්ෂයේ මේ අවස්ථාව තියෙනවා. පෝට්ටුවට කතිරය ගාලා ආණ්ඩුවට රතු එළියක් දල්වනවා. යන පාර වැරදි. බුදුමාලා හිතනවා යන පාර හරි කියලා කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙම කරන්න ගන්නේ නැහැ. මම මේ අමතන්නේ මේ ආණ්ඩුව යන පාර වැරදි කියලා හිතන එක්සත් ජාතික පාක්ෂිකයට අලියට කතිරය ගැව්වොත් නම් හිතන්නේ යන පාර හරි කියලා කිව්වයි කියන එකයි. ඒ නිසා මෙදා පාර අපිට විශ්වාසයක් තියෙනවා. මේ රැවටුණු 162 ජනතාව. ඒ වගේම කැපුවත් කොළ කියන එක්සත් ජාතික පාක්ෂිකය. මේ සියලු දෙනාම පොහොට්ටුවට එකතු වෙලා මහා ජනමත විචාරණයද කියයි ආණ්ඩුවේ නිල්පාට, කොළපාට, රතුපාට හැමෝටම කියනවා මේ යන පාර වැරදි. මෙහෙම ගියොත් රටත් අනාතයි, ඔබත් අනාතයි, අපිත් අනාතයි කියන පණිවිඩය ආණ්ඩුවට දෙන්න හැමෝගෙම එකම තේරීම වන්නේ පොහොට්ටුව බව අපිට විශ්වාසයි. ආණ්ඩුවටත් ඒක දැනලා තිනවා. ඒක නිසා තමයි රට මැද තියෙන මහා පොහොට්ටුවේ පාට වෙනස් කිරීම වැනි ව්‍යාපෘති වලට ආණ්ඩුවද තල්ලු වෙලා තිබෙන්නේ. බොහොම ස්තුතියි විජයමිනිස්සෝයි සාමත්තුමාට. ආණ්ඩුව පොහොට්ටුවට බය වෙලාද? අපි සුදේව මේ පප්පගේ පක්ෂ ගැන කතා කරන්න කලින් ජීඑල් පප්පගේ
අපි මේ අවස්ථාව මේ යහපාලන ආණ්ඩුව තුල මේ ඓතිහාසික අවස්ථාවක් මේ ගමේ පාලනයේ ගමට යලි ලබා දීලා තියෙනවා. තේරෙනවද? මේ මේක මේ ලෝකේ කොහෙන්වත් ආපු ක්‍රමයක් නෙමෙයි. ග්‍රාමීය පාලනයට අපේ ඉතාමත්ම පැහැදිලි පිළිසිඳු ක්‍රමවේදයක් තිබුණා. මේ ලෝකේ ඔය දිනුනු කියන જાතියන් වනගත වෙලා ඉන්න අවස්ථාවේ තමයි අපේ රටේ ගම් සභා ක්‍රමයේ තිබුණේ. අපි මහා විශාල යෝධ වැව්වමුණු හදලා අපේ ලොකු සංස්කෘතියක් තිබුණේ. ඒ කාලේ ඒ අපටම ආවේනික වෙච්ච පාලන රටාවක්. ඒක නිසා අපි මේ කොහෙන්වත් ගණාපු එකක් නෙවෙයි මේක. ඉතින් මම විශේෂයෙන් මතක් කරන්න ඕනේ මේක ක්‍රිස්තු පූර්ව 420 පණ්ඩුකාභය රජුරුවන්ගේ කාලේ තමයි මේ ගම් සභා ක්‍රමය ඇති වෙලා තිබුණේ. ඒ කාලේ ගමේ ප්‍රභූවරු 6 දෙනෙක් එක්ක අම්බලමක එහෙම නැත්නම් ගහක් යට ඉඳගෙන ගමේ තියෙන රජුරුවන්ගේ මේක තුන රජුරුවන්ට තුන රටේ ආරක්ෂාවත් සංස්කෘතියත් වැව්වමුණු යෝධ වැව්වමුණු හදලා ඇලාමුණු හදලා රටේ ජනතාවට ජීවත් වීමේ අවස්ථාව ලබා දීමක් තමයි රජුරුවන්ට තිබුණේ. නමුත් ගම් සභාවට ගැමියන්ගේ අතරේ තිබුණු නොඑක් කලකෝලහල ඉඩම් ආරවුල් ගනුදෙනු ප්‍රශ්න පවුල් ප්‍රශ්න මේව විසඳන්න තමයි ගම් සභා ක්‍රමයේ තිබුණේ. හැබැයි මේක අපි මේ මතක් කරන්න මේ ගැන හොඳටම තියෙනවා බදුල්ල ටැන් ලිපියේ. බදුල්ල ටැන් ලිපියේ තියෙනවා ක්‍රිස්තු වර්ෂ 942. ඒ වගේම වේවල් කැටිය ශිලා ලේඛනයේත් මේ සම්බන්ධයෙන් තියෙනවා ක්‍රිස්තු පූර්ව 953 ඉඳලා 969 දක්වා මිහිඳු රජ සමයේ ශිලා ලේඛනවලත් තියෙනවා. එතකොට මේ පණ්ඩුකාභය රජුරුවන්ගේ කාලේ තිබුණු මේ ගම් සභා ක්‍රමය නැවත මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා තමයි මේ රටේ ජනතාවට දායාද කරන්නේ. තේරෙනවද? අපි දන්නවා රජවරු 182ක් මේක අඛණ්ඩව ක්‍රියාත්මක කරා. ඒතර අධිරාජ්‍යවාදීන් අපේ රටේ සංස්කෘතිය වැව්වමුණු ජන ජීවිතයේ මේ සියල්ල විනාශ කරලා. මේ සියල්ල විනාශ කරත් ඔවුන් මේ ගම් සභා ක්‍රමය පවත්වාගෙන ගියා. ඔවුන් දැක්ක මේකේ තියෙන ඵලදායිතාවය. ඒක නිසා මේක 1871 ආණ්ඩුකාර සර්කියුලස් රොබින්සන් තමයි 1871 අංක 28 දරන ආඥාපනතින් මේක නීතිගත කරා මේ ගම් සභා ක්‍රමය. හැබැයි ඉතින් අපි කියන්න ඕනේ මේ පරිපාලන රටාව 1980 මෙම අඛණ්ඩව තිබ්බා. හැබැයි දිස්ත්‍රික් සංවර්ධන සභා පිහිටවීමෙන් 1980 අංක 53 දරන මේ සුරුනගර සභා 83ක් සහ ගම් සභා 549ක් අවෝසි වුණා. තේරෙනවද? අවෝසි වෙලා එතකොට මේ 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 කාලේ මේ ආයතනවල නියෝජිතව හිටිය මහජන නියෝජිත හිටිය 7665. දැන් අපි මේ සභික සංඛ්‍යාව වැඩි කියනවා. එතකොට ඒ කාලෙත් 7665ක් සභිකයෝ හිටියා. එතකොට මේ අද වෙනකොට මේ ඉන්න ගාන මේ 8000කට මම හිතන්නේ සමාජිකෝ ඉන්න 8356ක් වර්තමානයේ 7665ක් 1980 වෙනකන් තිබ්බා. එතකොට මේ 77 මේක මේ අවසන් කරලා තමයි මේ දිස්ත්‍රික් සංවර්ධන සභාව පනත ගෙනාවේ. ඊට පස්සේ ප්‍රබල වෙනස ඇති වුණේ 1987 අංක 15 දරන මේ සංස්ථාපනය වූ ප්‍රාදේශ සභා පනත 258ක්. පළාත් පාලන විෂයේ පළාත් සභාවට පැවරුණා 13 වැනි ආණ්ඩුක ව්‍යවස්ථා සංශෝධනය. ඒකෙන් තවත් ග්‍රාමීය පාලනය ඉමද්දගත වුණා. එතකොට ශක්තිමත් ග්‍රාමීය පාලනයක් අපේ රටේ. නමුත් 2018 වෙනකොට මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා නැවත මේ පණ්ඩුකාභය රජතුමාගේ කාලේ තිබුණු ඒ මහජන නියෝජිතයින්ගේ තියෙන ගමේ බලය ශක්තිමත් ලෙස කොට්ටාසිට මහජන නියෝජිතයෙක් තෝරගන්නේ අඩුගානේ සුදේව අද එකපක්ෂයේ අපේක්ෂකයෝ ටික අත්වැල් බැඳගෙන කච්චේරියෙන් එළියට එනවා. අද මනාපපොරේ නැති කරලා තියෙනවා. මරාගත්ත. එතකොට මේ සීමා නිර්ණයන් කරන්න මේ ඡන්දේ දීර්ඝ කාලයක් දැන් ගම්මන්පිල මහත්මයාක මේ ඡන්දේ දීර්ඝ කාලයක් මේ ඇඟිල්ල තීන්ත ගෑවුනේ නැහැ කියලා. ඇත්ත. නමුත් මේ අවුල් කරලා තිබුණු පරිපාලනමය ඒ කොට්ටාස ක්‍රමය සීමා නිර්ණයන් කිරීම අපි ෆයිසර් රැමේතුමාට කොච්චර බැන්න ඒ මහා දැවැන්ත වගකීම අරගෙන ඔහු යමක් කරා. තේරෙනවද? අඩුපාඩු ඇති ප්‍රශ්න ඇති මෙතුමා හිනා වෙනවා මෙතුමා කියයි ෆයිසර් තමයි නඩු දැම්මේ මේ ඇත්ත වශයෙන්ම සුදේව මම නම් කියුවේ නෑ මෙතුමා කියව ෆයිසර් තමයි නඩු දැම්මේ කියලා. ඔන්න මම කියුවේ නෑ. මේගොල්ලෝ දිගින් දිගටම කියපු එක. සුදේව මට බාර දුන්නා නම් නඩුවක් දාන්න මම JVP
කෙනෙක් අල්ලලා UNPF කෙනෙක් අල්ලලා ඒකාබද්ධ විපක්ෂ කෙනෙක් අල්ලලා මම නඩුව දාන්නේ. හැබැයි ඒක එහෙම නෙමෙයි උනේ. නමුත් ඒක තමයි මෙතන තියෙන සැකේ. මේ ගිනුමට බැර කරන්න කා විසින් කුමක් සඳහා මේ කරාද කියන එක තමයි අපිට තියෙන සැකේ. පොඩ්ඩක් ඉන්න මේ පළවෙනි වටෙත් ඇඟට නගින්න හදනවනේ. පොඩ්ඩක් ඉන්නකෝ. හොඳයි. එහෙම කතා කරගෙන දරනවා. පොඩ්ඩක් ඉන්න. තේරෙනාද? මන් දන්නේ නැහැ. ඉතින් ඒක නිසා අපි කියන්නේ අද මේ යහපාලන ආණ්ඩුවේ යම් කිසි දෙයක් දායාද කරලා තියෙනවා මේ රටේ ජනතාවට. අද තමන්ගේ කොට්ටාසෙට මේ නියෝජිතෙක් තමන්ගේ කොට්ටාසෙට සරල ප්‍රජාතන්ත්‍රවාදී නැවත ගමේ ජනතාවට දීලා තියෙනවා. ඉතින් මේක ලේසි පාසු වැඩක් නේ. දැන් මේ හොඳ දේ ටිකක් මිල අධිකයි. හොඳ දේ ටිකක් හදන්න වෙලා යනවා. මට මොකද දෙන්නේ මේ ඔබ අර පටන් ගන්නකොටම කිව්වා මෙතුමන්ලගේ පක්ෂයට මේ පප්පගේ පක්ෂය කියලා. ඔව්. එතකොට දැන් ඔබ හා සමාන ඔබේ ජේෂ්ඨයෝ ඩිලන් පෙරරා එමුතුමා ඒ වගේම සුසිල් ප්‍රේමජන්ත එමුතුමා කියනවා ඔය කියන පප්පගේ පක්ෂෙත් එක්ක අපි එකතු වෙනවා කියලා මේකෙන් පස්සේ මේ ස්වභාවයේ බලය පිටවන්න ඕනේ. නානත්තරා නානත්තර සංඥා මතදරන්න පුළුවන්. නමුත් මතක තියාගන්න ඕන දෙයක් තියෙනවා අපේ පක්ෂේ තියෙනවා മന്ത്രി කණ්ඩායමක් ඉන්නවා. පක්ෂේ මධ්‍යම සමස්ත ලංකා කාරක සභාවක් තියෙනවා. පක්ෂේ මධ්‍යම කාරක සභාවක් තියෙනවා. පක්ෂේ මේ ඒ මධ්‍යම කාරක සභාවේ තමයි පක්ෂ තීන්දු ගන්නෙ. ඒ තීන්දු ගත්තට ඒක ක්‍රියාත්මක කරන්න බෑ. ඒ සභාපතිවරයෙක් ඉන්නවා පක්ෂේට. එතකොට එහෙම ගන්නා වූ තීන්දුව අපි සමස්ත ලංකා කාරක සභාව දක්වා ගිහිල්ලා එතනින් අනුමැතිය අරගෙන තමයි අපි තාම කැමැත්ත දීලා නැහැ. මතක තියාගන්න. පක්ෂ බලස්ථානයේ දින ප්‍රවෘත්ති සාකච්ඡාවේ තමයි කියන්නේ. අපි ගහගෙන ඉන්නවා. හරිද? අපි මේ මනමාලි අන්දලා තියාගෙන ඉන්නවා. අපි මනමාලි පෝරුණක් ගන්න කොහෙද කියලා ඒක පස්සේ කියයි. අපේ ජනාධිපතිතුමා ඒක අපි කරන්න වෙලාවට. නැකත ආවහම මනමාලි පෝරුවේ නැගි. මේ රටේ සභා ටික පිහිටවන ක්‍රමය අපි එතකොට කියන්න. හොඳයි. විරාමයකට අවස්ථාවක් දෙන්න. විරාමෙන් පසු අපි ඔබව මුණ ගැහෙනවා. 01124455 දුරකථනයේ විවෘතයි. ඔබට කතා කරන්න පුළුවන් තිරයේ දිස්නවා 01124455 විරාමයට යනවා. පළාත් පාලන මැතිවරණය පිළිබඳව සාකච්ඡා කරන්නේ බල දේශපාලන සංවාදයේ දිගින් දිගටම මේ දිනවල අප මැතිවරණය ආසන්න නිසා දෙවන සංවාදාත්මක වටේ ආරම්භ කරන්නේ මේ වටේත් අපි ප්‍රතිපස්තාව දෙනවා සුනිල් හඳුනිත්තු මන්ත්‍රීතුමාට උතුමාට දෙහිඅත්ත කණ්ඩියෙන් චමින්ද කුමාර මහතා කතා කරන ප්‍රශ්නයකට චමින්ද මහතා සුබ සන්ධ්‍යාවක්. ඔව් සුබ සන්ධ්‍යාවක් ඒවා ප්‍රශ්නය අහන්න මට මම කතා කරන්නේ සුනිල් හඳුනිත්තු මන්ත්‍රීතුමාට. හොඳයි. මන්ත්‍රීතුමනි ඔයාලා දැන් ගමේ බලේ ඉල්ලනවා. එදා ඔයාලට ගමේ බලය දුන්නා තිස්ස මහරාම ප්‍රාදේශ සභාවේ බලය ඔබතුමාලට සම්පූර්ණ දුන්නා. ඉතින් ඒ ප්‍රාදේශ සභාව ඊළඟ ඡන්දේකට ඔයාලට අහිමි වෙනවා. ඉතින් ඔබතුමාලගේ පාලනේ එච්චර හොඳයි නම් ඔයාලට ගමේ බලය අරගෙන කරන්න පුළුවන් නම් හොඳට කරන්න පුළුවන් නම් ඇයි එදා ඒ ඔබලට තිබ්බ බලය තිබ්බ තිස්ස මහරාම ප්‍රාදේශ සභාව ඔබතුමාලට අහිමි වෙන්නේ? ඒක තමයි මගේ ප්‍රශ්නේ. හොඳයි. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි ඔබතුමා මේ ප්‍රශ්නේ මතු කරාට. මොකද මට ඒ ප්‍රශ්නේත් එක්කම තව පැහැදිලි කිරීමක් කරන්න පුළුවන්. අපි අශෝක අබේසිංහ ගරු නියෝජ්‍යමත්තුමා කිව්වා මේ බලයේ තියෙන රජයටම ගමේ බලය දුන්නම ප්‍රාදේශභාව දුන්නම වැඩක් කරගන්න පුළුවන් කියලා. ඒක තමයි මම හිතන්නේ ඔබතුමාලගේ මේ මූලික කාරණාව ඔබතුමා කියපු. ඒක නිසා තමයි ආණ්ඩුවටම බලය දෙන්න ඕන කියලා කියන්නේ. හැබැයි තිස්සමාරාමේ ජනතා විමුක්ති පෙරමුණ අපි පෙන්නවා එතුමටත් ඒ උත්තරේ ලැබෙයි. ඒකට ගමේ බලය මධ්‍යම ආණ්ඩුවටම තියෙන දැනටම නොදුන්නත් වැඩ කරනවා නම් වැඩ කරන්න පුළුවන් කියලා. දැන් සිසමහරාමේ ජනතා විමුක්ති පෙරමුණට 2001 දෙනකොට ජනතා විමුක්ති පෙරමුණේ ආණ්ඩුවක් නෙමෙයි තිබ්බේ. ජනතා විමුක්ති පෙරමුණේ පාලනයක් තිබුණේ නැහැ. නමුත් ජනතා විමුක්ති පෙරමුණේ අපිට පුළුවන් වුණා ලංකාවේ පළවෙනිම ප්‍රතිචක්‍රීකරණ කසල ප්‍රතිචක්‍රීකරණ ව්‍යාපෘතිය උද්දකන්දර පටන් අරගෙන හැම කෙනෙකුටම රුපියල් 20ට කොම්පෝස්ට් පෝර මෙඩියක් ගොවියන්ට ලබා දෙන්න. පිරිසුදුම නගරයක් අපි හැදුවා. ඒකට ආණ්ඩු බලයක් අපිට ඕනුන්නේ නැහැ. මධ්‍යම ආණ්ඩු බලය අපිට ඕනුන්නේ නැහැ. හොඳම පෙරපාසල අපි හැදුවා ගමේ. ඉතින් ඒකට මධ්‍යම ආණ්ඩුවක් අපට ඕනුන්නේ නැහැ. පිරිසිදුම පානීය ජලය දෙන ප්‍රාදේශභාවවට ඔබතුමාලගේ මධ්‍යම ආණ්ඩුවෙන්ම දකුණු පළාතේ හොඳම ප්‍රාදේශභාව කියන සම්මානය අපි ලැබුවා. ඒකට අපිට ඒක ඕනුන්නේ නැහැ. පළාත් සභාවේ සහාය අවශ්‍යයි ඒක. නැහැ, පළාත් සභාවේ සහාය අවශ්‍ය වෙන්නේ ප්‍රතිපාදන යම් ප්‍රමාණයක් වෙන් කර කටයුතු විතරයි. ඒක නැතුවත් අපි වැඩ කරා. පළාත් සභාවේ ප්‍රතිපාදන ගන්න මධ්‍යම ආණ්ඩුවේ ප්‍රතිපාදන දෙන්න ඕනේ. නැහැ, ඒක අවශ්‍ය නැහැ.
මොකද සාමාන්‍යයෙන් වරිපණම් බදු ටික පොළ බදු ටික දඩ ගාස්තු ටික ලියාපදිංචි ගාස්තු ටික මුද්‍ර ගාස්තු ටික ආදායම මුද්‍ර ගාස්තු කියන්නේ උසාවි ගාස්තුනේ රජය දෙන්නේ හොරකම් කරනවා නම් ඕකත් ඕන හොරකම් මට මේ බාධා ගන්න එපා හොරකම් කරනවා නම් ඒ ටික ඕන හරිද ඊළඟට ඔබතුමා වහන්න මම කියන්නේ දැන් අපේට ප්‍රාදේශීය සභාව ජනතාව පැරද්දුවේ නෑ ඇත්තටම පළවෙනි වටේ ඔබතුමාලා කොමසාරිස් පාලනය කරගත්තා කොමසාරිස් පාලනයට ගත්තේ අපිට දැන් විජල ටැංකි 10ක් හදන්න මුදල් වෙන් කරලා එක ටැංකියක් හැදුවා නම් විගණන පරිශ්‍රණයක් එන්නේ නැහැ. හැබැයි ජල ටැංකි 10ක් හදලා න වෙන් කරාම 15ක් හැදුවොත් එම ආන මොකද හැදුවේ එහෙම කියලා. ඒ වගේ ක්‍රමයක් හිතර ආවා. එලා කොමසාරිස් පාලනයට ගත්තා. දෙවැනි වතාවේදී එනකොට රටේ දේශපාලන තත්ත්වය වෙනස් වෙලා තිබුණා. ජාතික දේශපාලනය ඇති වෙච්ච වෙනස්කම් බලපෑවා යුදමේ තත්ත්වයේ ජයග්‍රහණේ අරවා මේ එක තිස්ස මහරාමයේ බුදුමල්ල දන්නෝ හම්බන්තොට මහින්ද රාජපක්ෂ මහත්තයාගේ රාජධානිය ඒ දේශපාලන තත්ත්වයත් එක්ක ජනතාව ඒ තීරණය ගත්තේ. ඉතින් මං දැන් කියනවා දෙහත්ත කණ්ඩිය මහත්තයාට තිස්ස මහරාම විතරක් නෙමෙයි අම්බලන්තොට සූර්යවැව බලන්න මේ පාර මොකද වෙන්නේ කියලා. ඒ එදා ඒ තීරණයෙන් පසුතැවෙන ජනතාව අපරාධේ මේ තරම් පිරිසිදු වර්ධිවිජ නගරය නැවත කුණු ගොඩක් කරන්න සිද්ධ වෙච්ච එක. මේ පෙරපාසලේ අධ්‍යාපන ලැබු දරුවන්ගේ අධ්‍යාපනයේ නැවත ඒ තත්ත්වෙට පත් කරගන්න බැරි වෙච්ච එක. හොඳම සෞඛ්‍ය සේවාව ලබා දුණු ප්‍රාදේශ සභාව අපි අහිමි කරගත්ත නේද කියලා කලකිරෙච්ච කම්පා වෙන සියලු ජනතාව නියත වශයෙන්ම තිස්ස මහරාම විතරක් නෙමෙයි හම්බන්තොට විතරක් නෙමෙයි තවත් ප්‍රාදේශ සභා ගණනාවක් මෙවර ජනතාවෙන් තුනට බාර දෙනවා. ඊළඟට ඔබතුමා දන්නවා මම පුජ්‍යලිකව දන්නවා වරාය සම්පකාර සමිතියේ මම ඒ වරාය වෘත්තීය සමිතියේ සභාපති. ජනතා විමුක්ති පෙරමුණට මැදම ආඩුව නැති වුණාට ජනතා විමුක්ති පෙරමුණට වරාය සම්පකාර බැංකුව දීලා තියෙන්නේ. ජනතා විමුක්ති පෙරමුණ පාලනය කරන්නේ අපේ වෘත්තීය සමිතිය. ඉතින් ප්‍රශ්නයක් නැහැ. හොරකමක් නැහැ. දූෂණයක් නැහැ. මුදල් ඉතුරු වෙනවා. මේ රටේ ගුරුවරු හොඳටම දන්නවා ගුරු ගෙදර. EDCS කියන එක. ගුරු ගෙදර කෝටි 600ක් විතර මුදල් වංචා වෙච්ච තැනක්. නාස්ති වෙච්ච තැනක්. ගුරුවරුන්ගේ මාසෙ වැටුපෙන් කැපිලා එන මුදල හරියට යෙදවිච්ච නැති තැනක්. නමුත් ඒක ජනතා විමුක්ති පෙරමුණේ පාලනය කරතේ අද අඩු පොලියට පහසු ණය ක්‍රමයකට නිවාස ණය දේපළ ණය ලබා දෙන ආයතනයක් බවට පත් කළා තියෙනවා. ඒකට මධ්‍යම ආණ්ඩුව ඕනේ නැහැ. මධ්‍යම ආණ්ඩුව අපිට නැතුව. ඉතින් ඒකින්ද අපි මේ රටේ ජනතා මධ්‍යම ආණ්ඩුවක් දුන්නට පස්සේ වෙන්නේ මොකක්ද දන්නවද? මධ්‍යම ආණ්ඩුව තියෙන කට්ටියට දුන්නට පස්සේ හොරකම ඩබල් වෙනවා. මම කියන්නේ නැහැ ඒක පුජ්‍යලිකව කවුද කරන්නේ කියලා. නමුත් ඒක තමයි ඇත්ත තත්ත්වය. ඒක වෙනස් කරන්න මේ රටේ ජනතාවට ඕන. අනිත් එක ඔබතුමාලා මේ කියන කතාව ගැලපෙන්නේ නැත්තේ මොකද දන්නවද? මේ කොට්ටාස ක්‍රමයක් හදලා හැම පක්ෂයකටම ඡන්දය ඉල්ලන අවස්ථාවක් දීලා ඒ ඕන පක්ෂකින් ඕන කොට්ටාසකට මන්ත්‍රීවරයෙක් පත් වෙන ඉඩකඩක් හදාපු ප්‍රජාතන්ත්‍රවාදී මැතිවරණ ක්‍රමයක් හදලා ඊට පස්සේ කියනෝ නම් තියන ආණ්ඩුවටම මේක දෙන්න වැඩක් කරගන්න කියලා ඒක හරි ප්‍රජාතන්ත්‍ර විරෝධී කතාවක් නේ. ඕන පක්ෂයකට ඡන්දය ඉල්ලන ඒක තමයි කියන්නේ ගැලපෙන්නේ නැහැ. එහෙමනම් අපි යෝජනා කරනවා මෙහෙම එකක්. ඔබතුමාලා එහෙම කියනවා නම් අපි දැන් මේ 50 සංශෝධනය කළා මේ පාර්ලිමේන්තු ක්‍රමයේදී හැදුවා වගේ මේ නව ඡන්ද ක්‍රමේ එන ආණුකම් ව්‍යවස්ථාවලත් අපි යෝජනාවක් ගියනවා. මොකද්ද? මුණ පක්ෂේ මන්ත්‍රීවරයා තේරුණත් ඒ පක්ෂයේ රණුව කොට්ටාසි කවුරු ජයග්‍රහණය කරත් මුණ සභාව මුණ පක්ෂ ජයග්‍රහණය කළත් ඒ හැමෝටම වෙන් වෙන ප්‍රතිපාදනය සාධාරණ විදියට හැම පක්ෂයටම සමාන විදියට වෙන් වෙන්න ඕන කියලා ආණුකම් ව්‍යවස්ථාවටම ගතියක් දාගමු. ඒතකොට ප්‍රශ්නයක් නැහැනේ. ඔබතුමාලා දිනුවත් මෙතුමාලා දිනුවත් අපි දිනුවත් වෙන මුස්ලිම් පක්ෂයක් දෙමළ පක්ෂයක් දිනුවත් ඒ උතුරු නැගෙනහිර පළාත්වල එයාට සාධාරණමින් වෙන්න ඕන. ඉවරයිනේ. මොකද හේතුව මේක හරි ප්‍රජාතන්ත්‍ර විරෝධී ප්‍රජාතන්ත්‍රවාදී අපි දෙනවා මෙන්න කියලා ජනතාවට දීලා ඊට පස්සේ කියනවා අපේ අතේ තමයි හැඳ තියෙන්නේ බෙදා ගන්න ඕන නම් අපිත් එක වරෙලා කියලා. ඒක සාධාරණ නැහැ. ඊළඟට මම කියන්නේ දැන් ඔය ඔබතුමාලා වින් වින්ව තරඟ කරනවා. එකට බලේ පිටවන කතා කරනවා. එහෙම දැන් මේ සාකච්ඡාව හුඟක් කියලා හැදෙන්නේ. ඒ තාම එහෙම තීරණයක් නැහැ. ඒකද මම කියන්නේ සාකච්ඡා හැදෙන්නේ විදිහට උපකල්පනය කරන්නේ. උපකල්පනය කරන්නේ බුදුමයා මනමාලි. ඒක උපකල්පනය කරනවා. ඒක තමයි. මනමාලි අඳගෙන තියන. ඡන්ද ප්‍රතිපලයට තමයි ඒක තීන්දුවේ. ඒක තමයි. මනමාලි අඳගෙන තියන් ඉන්නවා. අපි එහෙට මෙහෙට ඉඟි දාන්නේ. දැන් එතකොට ඇයි එන වෙන් වෙලා ඡන්ද இல்லන්නේ? වෙන් වෙලා ඡන්ද இல்லන්නේ. ඒක තමයි. පක්ෂය මම කියන හේතුව. ජනතාවෙන් වෙලා නින්නේ. එමන ඔයාලත් එකතු වෙලා ඉන්න වෙන වෙන අනන්තයමක් තියෙන පක්ෂවල ජනතාව අඳ ගන්න ක්‍රමය ඕක තමයි. ජනතාව ඉන්න වෙන් වෙලා පක්ෂවලට UMP ජනතාව ශ්‍රී ලංකා ජනතාව හැටියට ජනතාව වෙන් වෙලා ඉන්නවා. හැබැයි මේ ජනතාවගේ වෙන් වෙන්ව ඡන්දය අරගෙන ඔබතුමාලා බලයකට පිහිටවුණා. මොකටද ඒ? ඒ බලයකට පිහිටවන්න හදන්නෙම
අන්නර තියෙන මේ පාලනය ඇතුලේ තියෙන හොරකම දූෂණය පවත්කරගෙන යන. මම අපි පැහැදිලිව කියනවා. මොකද ඔහොම බලේ පිටවල තමයි ඔබතුමාලා එකතු වෙනව හොරකම් කරන්න. හොරු ආරක්ෂා කරන්න. ඒක මධ්‍යම ආණ්ඩුවේ තියලා තියෙනවා. පාදේශ බලවත් තියලා තියෙනවා. හොරකම් ආරක්ෂා කරන්න ඔබතුමාලා හැම වෙලාවෙම නැද්ද කියලා නම් හොරකම් වලට එරෙහිව කටයුතු කරගෙන කරනවා. හොරකම් ආරක්ෂා කරන්න මෛත්‍රීපාල සිරිසේන ජනාධිපති අවුරුදු දෙකම ආරකෝය උදාව කරා. දැන් මේ හැබැයි අපි දන්නවා ජනාධිපතිවරණේදී ජනාධිපතිවරණේ ප්‍රචාර කටයුතු වලදී ඔබතුමා කොයිද හිටියේ මට මතක නැහැ. නමුත් මෛත්‍රීපාල සිරිසේන මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා මොකද කිව්වේ? එතුමා කිව්වා පැය 24න් එයාපෝට් එක වහනවා කිව්වා. පැය 24න් එයාපෝට් එක වහනවා කියන්නේ මේ ඩුබායි යන මැද පෙරදිග යන කාන්තාවන්ට යන්න දෙන්නේ නැහැ, නතර කරන එක නෙමෙයි. හොරුන්ට යන්න දෙන්නේ නැහැ. හොරු අල්ලන ධර්මයේ සටන් පාඩ තිබුණේ පැය 24ට. අවුරුදු දෙකමාරකට නෙමෙයි. ඡන්ද කාලවල ඔබතුමාලා කියපු රස මිහිරි කතා ඉතින් කොච්චර තියනවද? අන්න හරි. ජනතාවට කියන්නේ ඡන්ද කාලේ කියන විහිළු කතා පිළිගන්න එපා. තේරෙනවද? ඒක තමයි අපි කියන්නේ. ඡන්ද කාලේට මේගොල්ලෝ කියන විහිළු කතා පිළිගත්තොත් ජනතාව රැවටෙනවා. ඒකයි කියන්නේ. ජනතාව විශ්වාස කරනවා මේ කියන ගැම්මට හොරු අල්ලනවා කියලා. හැබැයි ආයෙ එනකොට දැන් ඊට පස්සේ කියනවා ඒවට එහෙම බෑ. නීති රීති තියෙනවා. හැබැයි අර ඉතින් ඔයාලත් වක් කියන්න එපා. ඔයත් හිටියනේ ධර්ම. ඔයාලත් හිටියනේ මොකද්ද අර කොමිටියේ? ඒක කියන්නේ නෑ. ඒ විදායක සභාවේ හිටියනේ. ඒ එමෙන්න එපා. මං කියන්නකෝ. නෑ නෑ. හැබැයි ඔබතුමාලා දන්නවා සාමාන්‍ය අහිංසක ගොවියෙක් සාමාන්‍ය අහිංසක මිනිස්සෙක් රජයේ ඉඩමකින් පොල් ගෙඩියක් කැඩුවොත් එම හතරගාතෙන් ගහලා ගින දානවා. අප නැහැ. පොදු දේපල පනතියට කියලා දායි. එහෙමනේ වෙන්නේ. සාමාන්‍ය මිනිහට එක නීතියක්. රාජ සභාවේ කට්ටියට රාජ ඥාතිත්වයට ඒ පක්ෂ අතර තියෙන ඥාතිකම් වලට තව නීතියක්. එහෙමනේ වෙලා තියෙන්නේ. ඔය කියන්නේ ඒකට අපි විරුද්ධයි. ඒක විරුද්ධයි කිව්වට වැඩක් නැහැ. විරුද්ධයි නේ අපි ක්‍රියාත්මක කරා. ඒකට ජනාධිපතිතුමා කොමිෂන් දාලා දැන් අල්ලලා තියෙන්නේ. ජනතාවට දැන් ඕක පේනවා. සමහර දේවල් හොයලා බලන්න ඕන දේවල් තියෙන බා අපි දන්නවා. හැබැයි මේ නීතිපති දෙපාර්තමේන්තුවේ නිලධාරීන් හොයලා පරීක්ෂණ කරලා ඔක්කොම කරලා ෆයිල් එක හදලා මෙන්න කියලා තියෙන ඒවත් ආපස්සට යනවනේ. ඔබතුමා දන්නවනේ අපි දන්න කතානේ මේ කියන්නේ. සමහර දැන් බලන්න සමහර කූඹි යන තැන් වැඩක් නැහැ ගරු මන්ත්‍රීතුමා. සමහර අයතාලේස පරිහරණය කරයි කියලා. අද දේශපාලකෙක් හිරේ ගිහිලා නැහැනේ. හිරේට රිමාන්ඩ් එකට ගියා දවස් තුනෙන් අපහම් වෙන්නේ වනේ තියෙන්නේ. ඉතින් මං අහන ප්‍රශ්නේ මේකයි. ඔය ක්‍රමේ මේ සාමාන්‍ය මිනිසුන් නැත්තේයි. සාමාන්‍ය ජනතාවට ඔබතුමාගේ දිස්ත්‍රික්ක මිනිසුන්ට සාමාන්‍ය රජයේ සේවකයෙකුට මොනතරම් දඬුවම් දෙනවද? මොනතරම් පලි ගන්නවද? අන්න එතකොට තමයි ජනතාවට තේරෙන්නේ මොකද්ද? ඕගොල්ලෝ එකතු වෙලා බලය පිහිටෙව්වට ඒ බලය ජනතාවට පිළිසරණක් නැහැ කියලා. අද බලන්න සාමාන්‍ය ජනතාවට රජ ආයතනකට ගිහිල්ලා පගාවක් නොදී පරක්කු නොවි වැඩ කරගන්න පුළුවන්ද? ඉස්පිරිතාලයකට යන්න ලෙඩෙක් බලන්න යන ගියත් අපි කල්පනා කරන සාමාන්‍ය ජනතාව මොකද කල්පනා කරන්නේ? අඳුරන ඇටෙන්ඩන්ට් කෙනෙක් හරි ඉන්නවද දන්නේ නැහැ ටෙලිෆෝන් කෝල් එකක් දාලා යන්න කියලා. මේක තමයි සාමාන්‍ය ජනතාවට මේ රාජ්‍ය ආයතන වලින් තියෙන අපහසුතාවය. හැබැයි දේශපාලකයෙක් ඒ හැමෝම මේ රටේ මුළු මහත් රාජ්‍ය නිලධාරීන්ම පගාකාරව කියන තැනට දාන්න එපා ගරු මන්ත්‍රීතුමා. මම කියන්නේ නැහැ. ඒ කියන්නේ එහෙමම නමුත් මේ රටේ රාජ්‍ය සේවයේ ගෞරවනීය සේවය කරන මහා දැවැන්ත පිරිසක් ඉන්නවා. නෑ එහෙම බෑ. එයාට අපේ උත්තමාචාරය තියෙනවා. ඒ ලොකු පිරිස. ඒ මිනිසුත් පිළි අරගෙන තියෙන මොකද්ද? ওই දේශපාලන හයිය විසින් ඒ මිනිසුන්ගේ කොන්ද කඩලා තියනවා කියලා. මම කියන්නේ ඒකයි. අර ඒ தත්ත්වෙද මේ රාජ්‍ය ආයතන පත් කරලා තියෙන්නේ, පත් වෙලා තියෙන්නේ නිලධාරීන්ගේ වරද හින්දා නෙමෙයි. මේ දේශපාලන බලය එකතු වෙලා හදාගෙන ඒ බලය විසින් ජනතාව නටවන විදිය. ඉතින් මම කියන්නේ ඒකින්ද අපේ රටේ ජනතාවට මේගොල්ලෝ මේ බෙදිලා ඉන්නේ, බෙදිලා ඡන්දිල්ලන්නේ ඔබතුමාලා බෙදිලා ඉන්නේ හින්දා. ජනතාව බෙදිලා ඉන්නේ හින්දා. හැබැයි අපි ජනතාවට කියනවා ජනතාව දැම්ම එකතු වෙන්න. ජනතාව එකතු වෙන්න ඕන එක දැනකට මොකටද? හොරකමට විරුද්ධව. නාස්තියට දූෂණයට විරුද්ධව. අන්න එකතු වෙන ජනතාවට එකතු වෙන්න පුළුවන් එක තැනයි තියෙන්නේ. අපි ඊට විශ්වාස කරන එක ජනතා නියුක්ති පෙරමුණ. එච්චරයි. මේ නැත්තම් වෙන්නේ මොකද්ද? ඔබතුමාලගේ බලාපොරොත්තුව එක්සත් ජාතික පාක්ෂිකය කවදාකවත් ඡන්දෙ දීලා නැහැ UMP එකට. අනේ ඔයා අපේ ඡන්දය අරන් ගිහලා හොරකම් කරන්න කියලා. කවුරුක්වත් එක්සත් ජාතික පක්ෂෙන් ඡන්දය ඉල්ලන අපේක්ෂකේ පෝස්ට් එක ගහලා නැහෙනි හොරකමට දෙන්න ඡන්දයක් කියලා. හැබැයි ඔක්කොම ඉල්ලන්නේ මනුස්සකමට, ඥාතිකමට, ගමේකමට, නෑදෑකමට, හිතවත්කමට. හැබැයි ගියාට පස්සේ ඉවර වෙන්නේ මනුස්සකමෙන්, නෑදෑකමෙන් නෙමෙයි හොරකමෙන්. මේක තමයි යථාර්ථය. ශ්‍රී ලංකාවේ දාස් පාක්ෂිකය ඡන්දය දීලා නැහැ කවදාකවත් ශ්‍රී ලංකාවේ දාස් පාක්ෂිකයට ඕගොල්ලෝ ගිහලා පාරෙන් ගහන්න, අරකින් ගහන්න, මේකෙන් ගහන්න හොරකම් කරන්න කියලා. සමහර නායකයෝ දෙන්නේම හොරකම් කරන්න එපා. පාරෙන් ගහන්න පුරුදු කරන්න සමහර නායකයෝ කියලා. හරිද? හැබැයි ගිහිල්ලා මොකද වෙන්නේ? ඊළ පටන් ගන්න මෙතනින් මුලින්ම ඒක නිසා මම කියන්නේ මේ ආණ්ඩු බලයේ තියෙන කට්ටියටම ප්‍රාදේශ භාව දෙන්න කියන පරණ මෝඩ ඒ සංකල්පෙට දැන් ඉඩ නැහැ. ඊළඟ කාරණාව
අපි විශ්වාස කරනවා අපි දන්න අපිට තේරෙනවාද රාජ්‍ය නිලධාරීන් ඉන්නවා රාජ්‍ය සේවයේ ඉන්නවා කොන්ද කෙලින් තියාගෙන ඇත්ත මොකද්ද කියලා හරියට තේරුම් ගත්තා. ඉතින් ජනතා විමුක්ති පෙරමුණ අද අපි කියන දේ අහුම්කම් දෙන මිනිස්සු ඕන්තරම් ඉන්නවා. ඒ මිනිස්සු අපි විශ්වාස කරනවා මේ ආණ්ඩු බලයේ තියෙන දැන්නම ආවට තත්ත්වකද නැහැ. අද එතන මේ දේශපාලන සංස්කෘතිය වෙනස් වෙලා තියෙනවා. ඒක එකක්. ඊළඟට දැන් ඔබතුමාම කිව්වා අනිත් පැත්තට සභාපතිවරයා පත් කරන්න වෙන් අර බහුතර දිනන පක්ෂයට නෙමෙයි කියලා. ඒක හරිනම්. ඒ කියන්නේ 150 වෙලේ ගත්තා. ඒක තමයි. ඉස්සර තිබුණේ එහෙම නෙමෙයිනේ. එක മന്ത്രി ධූරෙන් හරි දිනන කෙනා ඒ සභාවේ සභාපති වෙනවා. ඊට පස්සේ ඒ සභාපතිට විශ්වාස භංගයක් ගෙනල්ලත් එහෙම නැත්නම් අයවැය පරක් දුවත් සමහර වෙලාවට සභාපතිම ඉන්නවා. දැන් ප්‍රජාතන්ත්‍රවාදී මට්ටමක් හැදිලා තියෙනවා. මොකද්ද? සභාපතිවරයාට හැමෝගෙම විශ්වාසය දිනා ගන්න ඕන. බහුතරේ. බහුතරේ කියන්නේ. බහුතරේ කියන්නේ. ඒකෙන් කියන අනිත් අදහස මොකක්ද දන්නවද? ඕන කොට්ටාසයක ඉන්න മന്ത്രിවරයා මොන පක්ෂයේ වුණත් සභාපතිවරයාට ඔහුට ඇහුම්කන් දෙන්න සිද්ධ වෙනවා. ඔහුට නම්මේ සීලී වෙන්න සිද්ධ වෙනවා. ඔහුට ප්‍රතිපාදන වෙන් කරන්න සිද්ධ වෙනවා. ඔහු කියනවනේ ලයිට් කණුවේ ලයිට් එක දාන්න, පාර හදන්න, නැත්නම් බෝක්කුව හදන්න, මොකක් හරි කියන දේට ඇහුම්කන් දෙන්න සිද්ධ වෙනවා. ඒක නැතුව වැඩ කරන්න බෑ මේකේ. ඉතින් ඒකින්ද මම කියන්නේ අර හැමදාම තිබිච්ච රටාව දැන් වෙනස් වෙලා තියෙන්නේ. අර එක් පුද්ගලයෙක් වත් කේන්ද්‍රීය වෙච්ච බලය ඒකාධිපති බලයක් මේකේ නෑ. හරිනේ හම්බුනේ නැත්තම් ඒ තමයි හැම. ඒක තමයි. අපි ඒකින්ද කිව්වා පැහැදිලිව කියනවා ජනතා විමුක්ති පෙරමුණ බලය පිහිටවන ප්‍රාදේශ සභාවල වල එක්සත් ජාතික පක්ෂ සභාව මන්ත්‍රීතුමාලටත් ශ්‍රී ලංකා මන්ත්‍රීතුමාලටත් අපි සහයෝගයෙන් වැඩ කරනවා. ඒගොල්ලොන්ට ප්‍රතිපාදන කපන්නේ නෑ. ඒ අපිට විතරක් බලය තියෙන ඕගොල්ලොන්ට වැඩ කරන්න බෑ කියලා අපි අතාරින්නේ නෑ. ඒක තමයි වෙන්න ඕන. ඒක තමයි වෙන්න ඕන මම කතා කරන්නේ. ජනතා විමුක්ති පෙරමුණට බලය තියෙන සභාවල බලන්න ඔබතුමාලගේ മന്ത്രിවරුන්ට අසාධාරණයක් වෙනවද කියලා. මෙතුමා ඒකත් යම් කාරණේ ඔය කතා කරන්නේ එකතු වෙන්න කියලා මම කියන්නේ. කතා කරන්නේත් එකතු. නෑ එකතු වෙන්නේ නෙමෙයි. මං කියන්නේ බලය පිහිටවන සභාවල. බලය පිහිටවන ඔබතුමා ජනතාවයි ඒ බලයේ. ඔබතුමාගේ යෝජනාව හරි. ඉතා වැදගත්. මොකද මේ යම් කිසි ප්‍රජාතන්ත්‍රවාදී සම්මුතිවාදයක් තියෙන්න ඕනේ. ඒක හොඳයි. ඒක හොඳයි. නමුත් කලින් තිබුණේ සභාපතිට තනි බලයනේ. ඒක තමයි මම කියන්නේ. මහැමතිට වැඩ කරන්න දුන්නේ නැහැ සමහර සභාපතිට. ඒ කියන්නේ මම ඒ කියන්නේ මම කියන්නේ. ඒක හොඳයි. තනි ඒකාධිපති බලයක් එක වැඩ කරන්න බෑ කාටවත්. ඔබතුමාගේ එකට මම එකඟ වෙනවා. ඔව්. ඊළඟට දැන් ඔබතුමාලා යෝජනා කරනවා තව එක මේ මනාප ක්‍රමයේ තියදී අපි මරාගත්ත කියලා. මෙතුමත් මේ කිව්වනේ මොකද්ද මේ දැවෙන ඉල්ලුමක් තියෙනවා ඒකින්ද මේ මලමිණිය ගෙනියනකොට වගේ නාම යෝජනා පත්‍රය එල්ලෙනවා කියලා ඉල්ලලා. ඔව්. හරිද? හැබැයි ඒ මනාප ක්‍රමයේට මනාප ක්‍රමයේ තියෙද්දිත් හොරකාපු නැති පක්ෂයක් අපි. ඔය ඉතින් මනාපකමේ පොරකෑවත් ඉතින් මරු මෙරුම් කන්න වෙන්නේ ඔයාලගේ පක්ෂේ. ඔයාලගේ එහෙම මේ මොනවද මන්ද කියවන්නේ? මොනවද නෙවෙයි කියන්නේ? ඔයාලගේ හොඳ විනයක් තියෙනවනේ. වාස්තිලක රත්නාය කට්ටිය පක්ෂෙන් ඉවත් වුණා. ඒ කට්ටිය පන්නලා ගිහලා වෙඩි තිබ්බනේ ඒ කතාව. මේ කියන්නේ මනාපක්‍රමයේදී මනාපක්‍රමයට රණ්ඩු නොවි දේශපාලනය කරපු පක්ෂය ජනතා විමුක්ති පෙරමුණ. හරිද? එහෙම කරන්න වෙන්නේ පක්ෂයක විනයක් තියෙන්න ඕන. මං කියන්නේ ඒකයි පක්ෂවල ප්‍රයත්නක් නැහැ අපේ රටේ විනය පවත්වා ගන්න බයක් තියෙන්න ඕනේ මේක පක්ෂවල මහින්ද මහත්තයා කාලේ පිරියක් තිබ්බනේ එතුමා ඔව් එතුමා මේ මම කියන්නේ ඔබතුමාට තේරෙනවා නැත්නම් තේරිලා නොතේරි ඉන්න වගේ මට හිතෙන්නේ මම කියන්නේ දැන් පක්ෂයක් වුණාම පක්ෂේ නාම යෝජනා ගන්න മന്ത്രിවරේ අපේක්ෂකෙක් පක්ෂේ විනාශ කරලා මාම යෝජනා ගත්තට පස්සේ මොකද ඉතුරු වෙන්නේ කියන්නේ නේද දැන් මේ කියනවා දැන් මේ මල මල කාගෙන හරි තමන්ගේ වැඩේ කරගෙන එතකොට මට තියෙන ප්‍රශ්නේ මෙච්චරයි ඔබතුමාලා වගේ පක්ෂයකට විනයක් හදන්න පුළුවන් මේ මෙතුමා මේ කියපු කාරණා එන්නාද අපේ එතකොට මට තියෙන ප්‍රශ්නේ තමයි සුදේව මට තියෙන ප්‍රශ්නේ තමයි ඒ තරම් තියෙන ආසාව මොකද්ද දැන් පක්ෂේ අතාරලා යන්න නැත්තම් පක්ෂේ වැඩක් නැහැ මට නවජන හම්බුනොත් මම යනවා දාලා කියලා අනිත් පැත්තට ඊට පස්සේ දා පණින්න ඒ තරමට මේ മന്ത്രി ධූරයට මේ පොර කන්න තියෙන ආසාව වැඩ කරන්න තියෙන ආසාවද ජනතාවට වැඩ කරන්න තියෙන ආසාවද කනත් හදන්න තියෙන පෙරපාසල හදන්න තියෙන මාතෘ සායනේ හදන්න තියෙන ඒ කානු පාරවල් හදන්න තියෙන ආසාවද මේ මාර ආසාවන් නේ තියෙන්නේ මේ මිනිස්සු කොහෙද දන්නේ මෙච්චර කාලෙ හිටියේ ඈ මේ මිනිස්සු මේ තරම් කැක්කුමකින් මේ නාම යෝජනාව ගන්න මරාගෙන මැරිලා තමන්ගේ පක්ෂය අතහැරලා දාලා යන තරම් ආසාවක් තියෙන ජනතාවට වැඩ කරන්න නම් අනේ අපි කියනවා ඒගොල්ලොන්ට පෙබරවාරි 10 වෙනිදෙන් පස්සෙත් වැඩ කරන්නකෝ අවසාන විනාඩිය ඔබතුමාගේ පෙබරවාරි 10 වෙනිද වෙනකම් ඉන්න ඕනද මේ නාම යෝජනා හම්බෙන්නකම් ඉන්න ඕනද ඔය මහත්තුරු මේ පක්ෂ අතහැරලා දාලා යන්න තරම් රටේ ජනතාවට වැඩ කරන්න කැක්කුමක් තිබ්බ මිනිසුණා ආසාවක් තිබ්බ මිනිසුණා ඈ මේ රුපියල් 8000 දීමනාවට නෙමෙයි මේ මැරෙන්නේ මේ නාම යෝජනා ගන්න දඟලන්නේ මේ වැඩ කරන්න සොයෙච්චා සේවයට ඉතින් දෙයියනේ ඕකට මැතිවරණයක්ම ඕනද ඕකට മന്ത്രി ගමම ඕනද? ඒගොල්ලන්ට ගමේ ගොවි සමිතියට වැඩ කරන්න පුළුවන්.
මරාධාර සමිතිය වැඩ කරන්න පුළුවන්. එන්නකෝ අපේ දිරියපුර සමිතියකට වැඩ කරන්න. ස්වේච්ඡාවෙන් නෑ ගල් කොරියට පාරට තාර ටිකට ඈ අන්න ඒකේ හැම වෙන කොමිස් කියුට් කුට්ටියට ඔය 8000ට නෙමෙයි. ඔන්න ඕක තමයි ජනතාව තේරුම් ගන්න ඕනේ දේ. මේ නාමයේ හොන් ජනා හම්බුන් නැතුණාම මගේ අම්මේ දාලා දුවන අනිත් පක්ෂ වලට. ඒ මොකටද? වැඩ කරන්න ආසාවටද? නෑ. හොරකමට. ඕක නවත්තමු අපි. අපි කියන්නේ ඒකයි. ජනතා විමුක්ති පෙරමුණේ නෑ එහෙම අපේ නාමයේ ජනා හම්බුන් නැතුණාම දුවල නැහැ උන්. එහෙම නෑ. මොකද අපි කියන්නේ සාමූහික වැඩ කරන්න. අනික් කෙනාටත් එක් දීලා වැඩ කරන්න. අපිට නාම යෝජනා හම්බුණත් නැතත් මන්ත්‍රීකම හම්බුණත් නැතත් රටට වැඩ කරන්න පුළුවන් වැඩ කරන කෙනාට ඒකට ගමේ මරණාධාර සමිතියත් ඇති. සමහරු ඉන්නවා මැතිවරණ දේශපාලනේ. සමහරු පක්ෂ දේශපාලනේ. ඒ දේශපාලනේ මැතිවරණ දේශපාලනේ කාදර්වරු පක්ෂ දාලා යන්නේ නැහැ. ඒක තමයි. මැතිවරණ දේශපාලනේ මොකද්ද? හම්බ කරන දේශපාලන. අනිවාර්යෙන්. හම්බ කරන දේශපාලන. අනිවාර්යෙන්. ඔය මැතිවරණ දේශපාලනේ කියන්නේ රුපියල් 8000 මාසික දීමනාවට නෙමෙයි. නෑ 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 නෑ. හරිද? හම්බ කරන දේශපාලනේ. ඉතින් ඒ වගේ ගොල්ලෝ මං කියන්නේ කොයි පක්ෂයට පැන්නත් පරද්දන්න ඕන. මම කියන්නේ මොන පක්ෂයට පැන්නත් පරද්දන්න ඕන. ඒ එන්නෙම හම්බ කරගන්නමයි. ප්‍රමුසුති අපිට විරාමයකට අවස්ථාව දෙන්න විරාමෙන් පසුව යලි මොන ගහනවා. වැලිත් බලයේ දේශපාලන සංවාදයේ සමග පළාත් පාර්ලිමේන්තුවේ පිළිබඳව සාකච්ඡා කරන්නේ නියෝජ්‍ය අමාත්‍ය අශෝක් කබේසිංහ මහතා සූදානමින් නියෝජ්‍ය අමාත්‍යතුමනි කඩුවෙලින් ස්ටැන්ලි ප්‍රනන්දු මහතා ඉන්නව දුරකථනයේ ස්ටැන්ලි මහතා සුබ සන්ධ්‍යාවක් බොහොමත්ම ස්තුතියි ඔබතුමාට අපිව යහපතට යවන channel එකක් වශයෙන් හිරුනාලිකාවට බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා ස්තුතියි ප්‍රශ්නය අහන්න පුළුවන් මට එක්සත් ජාතික පක්ෂයේ මන්ත්‍රීතුමාගෙන් අහන්න ඕන අපිට හොරු අල්ලනවා කිය කියා ඔබතුමාලා පොරොන්දු වෙලා අද වෙනකොට තමුන්නාන්සේලා අනුන්ගේ හෙළුව බලන්න ගිහිල්ලා තමුන්නාන්සේලාගේ හෙළුවට එළිය වැටිලා වගේ තියෙන්නේ. ඒ නිසා ඔබතුමා කතා කරන්නේ ඒ නිසා ඉදිරියේදී ඔබතුමාලා මොකද්ද අපිට දෙන පොරොන්දුව? මේ හොරු අල්ලනවද, හොරු ඉරේ දානවද, මොනවද මේවට කරන්නේ කියන එක? බොමුසුති ඔව් ඔබතුමා ප්‍රශ්නේ හොඳයි. විශේෂයෙන්ම දැන් හුඟක් මේ රජයට එල්ල වෙන චෝදනාවක් තමයි බැඳුම් කර ප්‍රශ්නේ. මේ බැඳුම් කර ප්‍රශ්නේ පිළිබඳ මම පරුගිය දවසක මේ පාර්ලිමේන්තුවේදී විපක්ෂයේ මන්ත්‍රීවරුන්ගෙන් ඇහුවා. එතන කියනවා කෝටි ලක්ෂයක පාඩුවක් කියලා. කෝටි 1000යි අරන් තියෙන්නේ කෝටි ලක්ෂයක පාඩුවක්. මම එහම මේක කොහොමද හැදුවේ? එතකොට අන්තිමට අපි දේශපාලනය කරන්නේ කියලා. මේකෙදි පම කෝප් කමිටුවේ සභාපතිතුමත් ඉන්නවා. මේ ගැන පැහැදිලි කරන්න ගියොත් පැය භාගයකට වැඩි ප්‍රමාණයක් යනවා. මට ඒක හරියට පැහැදිලි කරන්න පුළුවන්. හැබැයි මම ඒ ගැන කතා කරන්නේ මේ කෝප් කමිටුවේ දැන් ජනාධිපති කමිෂන් එකක් තියෙනවා. ඒකේ වාර්තාවේයි වාර්තාව ආපුවම හරියට කියව මොකද්ද ප්‍රශ්නේ මේකට වෙලා තියෙන්නේ කියලා ජනතාවට ඒක දැනගන්න පුළුවන්. මට එක ප්‍රශ්නයකට අවස්ථාව දෙන්න ඔබතුමත් කෝප් කමිටුවේ හිටපු නිසා මං අහන්නේ. ඒ තුල හොරකමක් සිදු වෙලාද නැද්ද? ප්‍රමාණය වටිනාකම නෙමෙයි. එහෙම හොරකම බැඳුම් කරේ කියන්නේ මේ රජයට ණය ගන්න ක්‍රමයක්. මේ රජය ඕනෙම රජයක් 2000 ඒ කාලේ ඉඳන්ම ඒ රජයට අවශ්‍ය මුදල් ගන්නවා. ලංකාවේ ආදායමෙන් 43% එදිනෙදා එන්නේ රේගු ආදායම. ඊටු සියල්ලම මාස 6න් අවුරුද්දෙන් සැරයක් එන්නේ. ඒ නිසා රජයට එදිනෙදා මුදල් සඳහා අවශ්‍යයි මුදල්. ඒ මුදල් ගන්න ක්‍රමයක් තමයි. මේ ගන්න ක්‍රමයේදී ක්‍රම තුනක් තියෙනවා. ඍජුව ගන්නවා. විදේශ ක්‍රමයට ගන්නවා. කැප්ටිව් සෝසස් තියෙනවා. EPF ETF එකෙන් ගන්නවා. අපේ ලංකාවේ 17 දෙනයි ඉන්නේ ප්‍රයිවට් ඩීලර්ස්ලා. ඒගොල්ලන්ගෙන් තමයි ගන්න. එතකොට මේ ගද්දි ඒ සල්ලි ඒගොල්ලෝ ව්‍යාපාරයක් කරන්න රජයට ණය දෙනවා. ඒ රජයට ණයදීම ඒගොල්ලෝ ලාභයක් ගන්නවා. ඒ ලාභේ perpetual treasury සරන් තියෙනවා මාස කීපයකට බිලියන් 5කට වැඩිය. කෝටි 500කට වැඩිය. ඒගොල්ලෝ එක ලාභය අරන් තියෙනවා. දැන් ප්‍රශ්නේ තියෙන්නේ ඒ අවස්ථාවේදී 9.84 පොලිය තිබිච්ච එක
12.5ට 5කට බිලියනයක් ගන්න ආරම්භ පත්‍රයට දාලා බිලියන 10ක් ගත්ත. මේක පැහැදිලි කරන්න පුළුවන් මොකද වෙලා තියෙන්නේ කියලා. මල් ළඟ තියෙනවා දැනටත් තියෙනවා මල් ළඟ විස්තර 12.5ටත් අවුරුදු 30 බොන්ඩ් ගත්ත ඒවා. ඒ වගේම 2008 ඉඳන් 2014 දක්වා ට්‍රිලියන් 2 කෝටි ලක්ෂ 3කට වැඩි බොන්ඩ්ස් වලින් ගිය කර ඍජු ක්‍රමයට ගත්ත ඒවා පිළිබඳව. ඉතින් ඒක අපි වෙනම කතා කරන්න ගියොත් සුදේව මට වෙනම මේක කතා කරන්න හම්බෙන්නේ නැහැ. ඒක අපි වෙනම පැහැදිලි කරන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම දැන් කඩුවෙල් එතුමා ඇහුවා දැන් මේ හොරකම් කරපු අයට දඬුවම් දෙන්න. දැන් අපි කැබිනට් මණ්ඩලයේ තීන්දුවක් කරන දෙන මෙතුමා කැබිනට් මණ්ඩලයේ ඉන්නවා. දැන් වෙනම ශ්‍රේෂ්ඨ අධිකරණ මහාධිකරණ තුනක් පිහිටවලා මේ නඩු අර දිගටම අහගෙන යන්න අර විද්‍යාඝාතනය වගේ මේ නිවිනිශ්චකාරවරුට 3 දෙනෙක් දාලා ට්‍රයිල් ඇඩ් බාක්‍රමයට දිනපතා අහන්න. එතකොට හැමදාම පත්‍රයේ වැටේ ඒ නඩුවේ මොකක්ද යන්නේ සාක්ෂි ඔක්කොම වැටලා. එතන වැඩි කල් යන තුරු මාස 6ක් අවුරුද්දක් ඇතුළත මොකද දැන් තියෙන තත්ත්වය අනුව නඩුවක් අහන්න අවුරුදු 10ක් 15ක් යනවා. ඒ නිසා මේ විශේෂ මහාධිකරණ තුන ඇති කරාට පස්සේ ඊට පසු මම හිතන විදිහට 2019 වෙද්දී මේ නඩුවල හුඟක් විසඳුම් එයි. වැරදිකාරයට දඬුවම් ලැබෙයි. වැරදුකම් නැත්තම් මේකනේ නිදහස් වෙයි. ඉතින් ඒ කරපු වැරදි අර කරපු අයට ඒ දඬුවම් ලැබෙයි. දැනටත් ඔය පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරු 15ක් විතර ඇප පිට ඉන්නේ. ඒ ඇප පිට ඉන්න අයට ඔය නඩු ඉදිරියට වැටේ. ඒකින්ද එතුමාට ඒ ප්‍රශ්නෙට විශේෂයෙන්ම මම හිතනවා පිළිතුර ඇති කියලා. ඔබතුමනි මට පොඩි බාධා කරන අවස්ථාවද මේ අවස්ථාව කුලින් අපේ සුදේව ආපු නිශ්චිත ප්‍රශ්නේ උනේ ඔබතුමා හිතන විදිහට මෙතන වංචාවක් සිදු වෙලා තිබේද නැද්ද කියලා. මම කියන වංචාවක් වෙලා නැහැ. වංචාවක් වෙලා නැහැ. හැබැයි මේ පොලි අනුපාතයේ යම්කිසි වෙනසක් නිසා යම්කිසි පාඩුවක් වෙලා තියෙනවා. මෙතුමා දන්නවා අපි මේ විකනගාධිපතිවරයාගේ දිගමනේ තියෙන්නේ වෙන්දේසි ක්‍රමයට ගිය නිසා තමා මේ ප්‍රශ්නේ වෙලා තියෙන්නේ කියලා. මොකද ඍජු ක්‍රමයට ගියා නම් මේ ප්‍රශ්නේ වෙන්නේ නැහැ කියලා. මේ එතන කියලා දෙනවා අපි කතා වුණා කෝප් එකේදී මේක අවාසියක්ද පාඩුවක්ද මොකද්ද කියලා. අන්තිමට සමහරට අවාසියක් කියලා සමහරක් කිව්වා. එහෙම කියලා. හැබැයි වංචාව කියලා වෙන්නේ මම දකින්නේ දැන් හුඟක් අය කතා කරන්නේ මේකෙදි perpetual resources ගත්ත ලාභේ. ඒකෙදි ඒ පුද්ගලික ආයතනයක් ගත්ත ලාභේ. හැබැයි අපේ රටේ පොලි අනුපාතයේ 9.84 ඉඳන් යම්කිසි ප්‍රමාණයකට ඉහළ යෑම මත මේ රටේ පොලිය වැඩිවීම මත යම්කිසි ප්‍රශ්නයක් ඔබතුමා කොමිසමේ සාක්ෂි මේක සරලවම කියන්නේ මෙතුමාට කිව්වා වහව එක වචනකින් වැරද්ද තියෙන්නේ. ලාභයක් ද ලාභයක්ද නෙමෙයි. අයුතු ලාභයක්ද අයුතු ලාභයක්ද? අයුතු කියන වචනේ පාන. මොන අයුතු කියන වචනේ ආවේ නැහනේ. ඔය ලබාගත් ඔබතුමා කියන බිලියන 5 කෝටි 531 ලබාගත්තේ මම පැහැදිලි බැලුවේ මම පැහැදිලි වංචාවක් වෙලා තියෙනවා අද කියනවා ඒක අයිතු ලාභය මම සමහරවිට මම ඔබතුමාගේ ඇහුවා ලාභය අයිතු නම් වංචාව සිද්ධ වෙනවා මම ඔබේ ඍජු ප්‍රශ්න කියව වංචාවක් වෙලා තියෙනවද නැද්ද කියන ප්‍රශ්නේ ඔබ වංචාව කළ දෙන ප්‍රපජල් ඒක මම රජයේ වාදකට සම්බන්ධයක් ලැබලා තියෙනවා හරි මෙයා කියන කාරී දැන් ප්‍රපජල් ලැබිලා වංචාව කළ තියෙන්නේ ඒක ඔමින් කියනවා මේ තුමා පිළිගත්තනේ perpetual treasuries තමයි වංචාව කරලා තියෙන්නේ. ඒක හරිය අපි කවුරු පේන දෙන්නේ. ඒතකොට perpetual treasuries එකේ අයිති අයයි මහ බැංකුවේ අධිපතිතුමාගේ තියෙන ඥාතිත්වය තමයි ඊළඟට තියෙන්නේ. ඔව් ඒ හරිද? ඒ කියන්නේ මහ බැංකුවේ අධිපතිතුමාගේ බෑන නොවුන නම් perpetual එකේ අයිති කාර්යය මේ වංචාව මේ විදිහට සිද්ධ කරන්න බෑ. මම කෙටි කෙටි. ඒ කියන්නේ තනියෙන් අපුඩි ගහලා බෑන බෑනපත් කරේ මාමපත් කරේ අගමැතු. මම කාවත් සුද්ධ කරන්න යනවා නෙමෙයි. මම දකින්නේ මේක හෘද සාක්ෂිය පිළිබඳ ප්‍රශ්නයක්. රටට ඒ වෙලාවේ අවශ්‍ය වෙලා තියෙන බිලියන් 20ක්, ඒ කියන්නේ කෝටි 2000ක්, කෝටි 1000ක්, කෝටි 100ක් ගන්න පත්‍රය ඇඩ්වර්ටයිස්මන්ට් එක දැම්මා. කෝටි 2000ක් ඉල්ලුවා කෝටි 2000ක් ඉල්ලුවා මේ බිඩ් ආවා ඊට පස්සේ මේක මෙයා මහ බැංකු අධිපතිවරයා ඇහුවා එතකොට මේ කොච්චරක් ඇවිල්ලා තියෙනවද කෝටි එතකොට මේ බිලියන 22ක් ඇවිල්ලා තිබුණා 20.7ක් ඊට පස්සේ කිව්වා එහෙමනම් බිලියන 20ක් ගන්න එතකොට මහ බැංකුවෙන් මේ කිව්වා බිලියන 20ක් ගත්තොත් පොලිය අනුපාතය යනවා එතකොට උපරිම කීයද ගන්න පුළුවන් කිව්වා බිලියන 2.6යි කියලා එතකොට මහ බැංකුවෙන් කිව්වා ඒ බිලියන 2.6 එතකොට මෙයා කියලා තියෙනවා බිලියන 2.6 කරන් මදි රජයට බිලියන 20ක් ඕනේ එහෙමනම් අන්තිම අවුරුදු 30 බොන්ඩ් එකෙන් කීයක් අරන් තියනවද කියලා බලන්න කියලා. එතකොට අන්තිම අවුරුදු 30 බොන්ඩ් එකෙන් අරන් තිබුණා බිලියන 10ක්. ඒ බිලියන 10 එහෙනම් මෙතන මෙහෙම ගන්න කිව්වට පස්සේ ඒගොල්ලෝ නෝට් එකක් දාලා ඒක වැරදි. එහෙම ඒ කීප එක අපි වැරදි කියලා කතා කරුවා. නෑ ෆුට් නෝට් නෙමෙයි. ඊට පස්සේ ඒ ෆ්‍රන්ට් ඔෆිස් එකේ මේ නෝට් එකක් දාලා මූල්‍ය මණ්ඩලයෙන් ඊට පස්සේ මේගොල්ලෝ බිලියන 10ක් ගත්තා. ඒ කියන්නේ එතන වැරදි නෙමෙයි. මම කියන්නේ අපේ අධිපතිවරයාට යුතු නැති කාර්යයක් මම කරා කියන්නේ. ඒ බිලියන 10 ඒ බිලියන 10 බිලියන 2.6 තුල perpetual treasuries ඉල්ලලා තිබුණේ නෑ. බිලියන 2.6 තුල perpetual treasuries සල්ලි ඉල්ලලා තිබුණේ නෑ. ඒතර බිලියන 10 තුල ඒකෙන් බිලියන 5ක් perpetual treasuries ඉල්ලලා තිබුණා. එතකොට මම කියන්නේ අර්ජුන මහේන්ද්‍රන්ගේ හෘද සාක්ෂිය තමයි දන්නේ. අර්ජුන මහේන්ද්‍රන් දැනගෙන මේ බිලියන 10 ගන්න කිව්වද perpetual සීල්ලා තියෙනවා. එහෙම නැත්නම් මේ රටට මුදල් අවශ්‍යද හින්දාම ගන්න කිව්වද කියලා දන්නේ යාගේ හෘද සාක්ෂිය. ඉතින් මේක මේ එතකොට ඒ ඔය කමිටියෙන්
කොමිෂමේ සාක්ෂි වලින් ඒවයි ඔප්පු වෙයි ඔප්පු වෙලා එතකොට කාටද මේ මේ ප්‍රශ්නේ ඉන්නේ කියලා ඉස්සරහට එයි. ඒකම කියන්නේ බිලියන් 2.6ක් ගත්තා නම් මේ ප්‍රශ්නේ නැහැ. එතකොට perpetrators මේ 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 ගණන්නේ නැහැ. මොකද ඒක ඉල්ලලා නැහැ. හැබැයි බිලියන් 10 තුල perpetrators බිලියන් 5ක් ගණන් තියෙනවා. ඒ බිලියන් 5නුත් ඒගොල්ලෝ එක එක තැන් වලින් සල්ලි ගණන් තියෙනවා. මේක විශාල දීර්ඝ ප්‍රශ්න ගන්න ඕන එකක්. කෙසේ වෙතත් මේ කොමිෂමෙන් මේ ප්‍රශ්නේ විසඳේ. ඉතින් විශේෂයෙන්ම දැන් එක හදන් කතා කරගෙන ගියොත් ඒකේ වාදයක් බවට පත් වෙනවා මේක. කෙසේ වෙතත් දැන් අපි මෙහෙම කතා කරද්දී කිව්වා මෙතුමා කිව්වා මේ ජනමත විචාරණය බවට පත් කරනවා කියලා මේ ඡන්දේ බොහොම හොඳයි. අපි හරි කැමතියි මේක ජනමත විචාරණය බවට පත් වෙනවා. මේ ඡන්දේ ප්‍රතිඵල වලින් පස්සේ ඒ ජනමත විචාරණයකින් පෙරදුනොත් මොකද වෙන්නේ? ජනමත විචාරණයකින් පෙරදුනොත් අපි අමුතුමා වෙන්නේ මොකද? ජනමත සාමාන්‍ය ජනමත විචාරණය පෙරදුනොත් ඒගොල්ලන්ට මොකද වෙන්නේ කියලා සාමාන්‍ය රටේ දාන්න. දැන් ජනමත විචාරණය බවට පත් වෙන එක හොඳයි. ආයේ මෙතුමා කිව්වා මේක නැවත එතකොට නැවත මේක නිවැරදි කරන්න ඕනේ. නිවැරදි කරගන්න නම් පොහොට්ටුවට ඡන්ද දෙන්න ඕනේ කියලා. එතකොට මේ පොහොට්ටුවට ඡන්ද දෙන්න ඕනේ සුදේව. අර ඒ කාලේ පොහොට්ටුව කියලා ඒ කාලේ තිබුණ නැහැ. නමුත් පොහොට්ටුවේ දැන් ඉන්න නායකයෝ බහුතර පසුගිය කාලේ රට පාලනය කරපු අය. ඒතොර ඒ කාලට ආ යන්නද? ඒ කියන්නේ ඔබතුමාලගේ මාධ්‍යවේදී කී දෙනෙක් මැරුණාද? මාධ්‍යවේදී කී දෙනෙක් සුදු වෑන් වලින් අරන් ගියාද? ආයේ ඒ කාලට මේ රට ගෙනියන්නද? එතකොට ලසන්ත වික්‍රම ආයේ ඔය ලසන්ත වික්‍රමතුංග තාවයේදී එතකොට ඒ වටික එතකොට එතකොට දැන් හෙජින් ගණදෙනු කෝටි හෙජින් ගණදෙනු පාඩුව කෝටි 1020යි. ග්‍රීක් බොන්ඩ් වලින් පාඩුව කෝටි 1600යි. මහා බැංකුවේ මේ මෙතුමා මෙතුමා නායකත්වයේ දරන මහා බැංකුවේ මෙන්න වාර්තාව මෙන්න මේකේ තියෙනවා කෝටි 7160ක් මහා බැංකුවට පාඩු කරපු එක මහින්ද රාජපක්ෂ මහත්මයා මුදල් නැමැති ඉදිරියට ගත්ත තීන්දුවක් නිසා. මේකේ තියෙනවා මෙන්න මේවා නැවත කරන්නද ශ්‍රී ලංකන් එයාලයින් එකේ පාඩුව අපි ආණ්ඩුව ගද්දි කෝටි 15000යි. ඒවා නැවත කරන්නද? එතකොට රත්තරන් මෙට්‍රික් ටොන් 40ක් මහා භාණ්ඩාගාරයේ තියෙන ජපන් සමග්‍රමක් කරා පිටරටට අඩු ගන්නට විකුණපුවා. ඒ වගේ ඒවා එහෙම කරන්නද? එතකොට නැවත එතකොට බලය දෙන්න ඕනේ ආයේ ඒවා කරන්නද? එතකොට ලංකා විදුලි බල මණ්ඩලයේ මේ අට සේවක අර්ථසාධක කර්මුදල් මේ ආයෝජනය කියලා ඒවා ඒ වගේ ඒවා කරන්න කෝටි කීයක්ද? අපි අපේ කෝප් කමිටු විතරක් සභාපතිතුමා කෝටි 30000ක් විතර ඒ කාලේ ඒ කරලා අයුතු ලෙස කරපුවා. ඉතින් ඒවා නැවත කරන්නද ආයේ බලය දෙන්න කියන්නේ? එතකොට නිවැරදි කරන්න ඕනේ කියලා. රටේ ජනතාව එහෙම ආයේ බලය දෙන්න රැවටෙන්නේ නැහැ. රැවටෙන්නේ නැහැ. මේ රටේ ජනතාව දන්නවා මේ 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 වෙනමයි පොහොට්ටු කියලා එකක් හදාගෙන තියෙන වෙනමකුත් නෙමෙයි. මේ ප්‍රශ්න වලින් මිදිලා අර මහාධිකරණ ටික මෙයාලා ඒ වගේම දඩුවන් ලැබෙන්නේ ඉස්සෙල්ලා මොන හරි මේ කරලා මේ රටේ මේ ආණ්ඩු බලය ගන්න ඕනේ. ආණ්ඩු බලය ගන්න තැන තමයි මේ ප්‍රශ්න ටික මෙයා කරගෙන ජනතාව අතරට යන්නේ. මෙතුමා වුණත් මෙතුමලා හෘද සාක්ෂි දන්නවා. මෙතුමලා හොඳ දේශපාලකයෝ. මෙතුමලා ඉතින් මෙතුමලා දැන් හොඳ දේශපාලක. ඒකනේ පියුතුරු හෙරවලු මේ කියන්නේ. මෙතුමත් බපින මං ආර කියනවා ඔබතුමා එන්න. ඔහොම ඉඳලා කවදාකවත් මේකක් වෙන්නේ නැහැ. ඔහොම ඔය පස්සෙන් ගිහිල්ලා. ඒ නිසා මොකද ඔය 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 දේශපාල ඔය දේශපාලනේ මහින්ද රාජපක්ෂ මෙතුමා ආයේ මේ බලයට එන්නේ නැහැ නේ කවමදාකවත් එතුමාට එන්න පුළුවන්ද? ඔය තියෙන මේ தத்துவ අනුව ආයේ කවදාකවත් ජනාධිපති වෙන්න පුළුවන්ද? ඉතින් මොකද්ද? මම කුරුණෑගලදී එතුමාව ජනාධිපති වෙන්නේ ඡන්ද 6000කින් පරාද කෙරුවා. මහමැති වෙන්නේ ඡන්ද 5000කින් පරාද කෙරුවා. ජනාධිපතිවරයා මම මගේ කුරුණෑගල ආසනේ. කුරුණෑගලනේ එතුමා ඡන්ද ඉල්ලුවේ. ඒකින්ද අපි ආයේ මේ ආයේ බලයට එන්නේ නැහැ මේ මේ මහින්ද රාජපක්ෂ මහත්මයා. දැන් ඔය කොච්චර මම දකින්න හැම එක්කෙනාම පෝස්ටර් ගහගෙන ඉන්න මහින්ද රාජපක්ෂ මහත්මයාගේ මේ ගමේ එකට මහින්ද රාජපක්ෂ මහත්මයාගේ ෆොටෝ මම අද දැක්කා. මේ එයාගේ ඡන්ද අපේක්ෂකයගේ මූණ මේ පොඩියට දින මහින්ද රාජපක්ෂතුමා ඉන්න මේ අර බෑග් එක දාගෙන ඉලි මට hina මං ගෙත් එක්කිනුවට පෙන මේ මිනිස්සුන්ට පිස්සුද මේ මේ නැවත මේ රටේ අර කසිප්පුකාරයෝ අරක්කුකාරයෝ පින්තූරේ ගහගෙන ඉන්නේ ඔව් මිනිස්සුන්ට මේ රටේ මිනිස්සුන්ට මොකලයට දීලා වත් කරන්න දේශපාලනඥය ඔව් දැන් මිනිස්සුන්ට පිස්සු මොකද නැවත මේ රට ආයේ බලයට මේ වගේ ඒවා කරන්න මේ මේ මම දැන් මම ඒ කිව්වේ බොහොම සුළු ප්‍රමාණයක් ඉතින් ඒ නිසා නැවත ජනතාව ආයේ හැම බලය දෙන්නේ නැහැ මේ මේ ඒගොල්ලන්ගේ මේ ඒ යම් කිසි කාල සීමාවකට මේ ප්‍රශ්න වලින් බිඳෙන්ට හදාගත්ත එකක් තමයි ඕක. ඉතින් ජනතාව බලන ඡන්දෙන් පස්සේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සෑහෙන දැන් ශ්‍රී ලංකා පක්ෂය වටා එකතු වෙනවා. ඔය හුඟක් ගිය අය ඒගොල්ලෝ එකතු වෙලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය යම් කිසි තැනකට එනවා. අපි එක්සත් ජාතික පක්ෂ කට්ටියත් ඒ පැත්තට යනවා. නෑ ඒ මේ දේශපාලනේ මේ කාලේ හැටින් මේක පෙන්වන්නේ මේක පටන් ගද්දී මේවා. ඉතින් මේ දේශපාලනේ මේ කාලේදී මම ඊයේ පෙරදා ටෙලිවිෂන් බලවෙන්නේ නැද්ද මේ මේ වගේ ඒවා හැමදාම ජනාධිපති මාත්‍රි මේවා ගන්නවා එක එක පක්ෂ වලින් ගන්න මේ මේ වෙන කාලේ ඉතින් ඒ එක එක පක්ෂ වලින් ප්‍රශ්න ඇති වුණාම එහෙම යනවා ඒක සාමාන්‍ය දෙයක් ඒක දැන් සේසමා සංස්කෘතියක් බවට පත් වෙනවා කෙසේ වෙතත් ජනතාව මේ ගැන තීන්දුවක් ගනි ඒ ජනතාව හොඳ අවස්ථාවක් හිටපු ජනාධිපතිවක් ජනමත විචාරණයක් බවට පත් කරන්න කියලා අඩු ගානේ ජනමත විචාරණයකින් පරිදුනහමවත් ඔය පැත්තකටලා ඉඳී කියලා අපි හිතනවා මොකද ජනමත විචාරණයකින් පරිදුනොත් එතකොට ආයේ එළියට එන්න ඕනේ නැහැ ජනමත විචාරණය කියන්නේ ජනයා මතයක් කරලා තියනවා දෙක පාර ජනයා මතය දුන්නා මේ දෙවෙනි පාරක් දුන්නාට පස්සේ තුන් මේ තුන්වෙනි පාර ඔව් පළවෙනි
පාර ජනාධිපති වෙන දෙවෙනි පාර මහමැති වෙන දැන් මේ තුන්වෙනි පාර දුන්නාට පස්සේ එතනින් පස්සේවත් එතකොට හිටි හොඳම අවස්ථාව මම ජනතාවට කියනවා ජනමත විචාරණයක් විදිහට මේක භාවිතා කරන්න ජනමත විචාරණයක් විදිහට භාවිතා කරුවාට පස්සේ ඡන්දයෙන් පස්සේ පෙබරවාරි 11 සෙද්දා එතනින් පස්සේ අපි බලමු තීන්දුව මොකද්ද වෙන්නේ කියලා ඉතින් විශේෂයෙන්ම ඒක තමයි මම විශේෂයෙන්ම ওই ජනමත විචාරණය ගැන කියන්න ඕනේ තව එකක් මේ සුදේව මේ රටේ දැන් පළාත් පාලන ආයතනයකට අනිවාර්යෙන් පළාත් පාලන ආයතනයේ සේවකයන්ට පඩි දෙන්නේ මධ්‍යම රජයේ අපේ රටේ පළාත් සභා 9ක් තියෙනවා. මේ පළාත් සභා 9ේ ආදායම ගිය අවුරුද්දේ කෝටි 7,392යි. වියදම කෝටි 27,100යි. කෝටි 19,800ක් මධ්‍යම රජයෙන් පඩි දුන්නේ නැත්තම් මුදල් පළාත් සභා ගෙනියන්න බෑ. මම මේක වාක්‍යෙම කියනවා. වයඹ පළාත් සභාවේ මම ඉන්න කුරුණෑගල වයඹ පළාත් සභාවේ ගිය අවුරුද්දේ ආදායම කෝටි 738යි. වියදම කෝටි 3,350යි. කෝටි 2,800ක් පඩි වලට විතරක් යනවා මේ පඩි ඔක්කොම මධ්‍යම රජයෙන් දෙන්න ඕනේ. එතකොට පළාත් පාලන ආයතනයටත් පඩි ගෙවන්න මධ්‍යම රජයෙන් දුන්නේ නැත්නම් පළාත් පාලන ආයතනය ගිනියන කෙලෙසි වැඩක් වෙන්නේ නැහැ. ඒ නිසා මධ්‍යම රජයෙන් පළාත් පාලන ආයතන වලට පඩි දෙන්න තල්ලි දෙනවා. හැබැයි පළාත් පාලන සමහර පළාත් පාලන ආයතන තියෙනවා. අපේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ සුනිල් මේ ගිරිබා වගේ පළාත් පාලන ආයතන වල බොහොම පළාත් ආදායම අඩුයි. එතකොට මේ මධ්‍යම රජයෙන් දුන්නේ නැත්නම් ඒක කරන්න අමාරුයි. හැබැයි මම හිතන්නේ පළාත් පාලන ආයතනයක පත් වෙන මන්ත්‍රීවරු හැම එක්කෙනම හොරු නෙමෙයි. මේක හරියට බොහොම සුළු ප්‍රමාණයක් තමයි ඒ විදිහට කරන්නේ මේ දේශපාලනේ එහෙම දැන් දේශපාලක් කියන්නේ මගෝඩිස්තුමා කියලා එක නමක් වැටිලා දැන් මේක හරි අසාධාරණයක් මම මේ කියන්නේ මොකද සමහරට සමහර අපි මෙතන ඉන්න මේ දේශපාලකයෝ එහෙම අය නෙමෙයි ඉතින් ඒ සුළු ප්‍රමාණයක් කරන අය හින්දා අනිත් අයටත් මේක වෙලා තියෙනවා පළාත් පාලන ආයතනවත් එහෙමයි අපි දන්නවා අපේ පළාත් පාලන ආයතනවල බහුතරය 95%ක් හොඳ දේශපාලකයෝ ඒගොල්ලෝ ඒ ගමට හොඳ සේවයක් කරගෙන ඉන්න අය. හැබැයි සුළු දෙයක් යම්කිසි දෙයක් කරන නිසා අනිත් අයටත් ඒක මේ ඒ ප්‍රශ්නේ ඒ නම පටබැඳලා තියෙනවා. කෙසේ වෙතත් පළාත් පාලන ආයතනය මේ අලුත් ඡන්ද ක්‍රමයේ තුල පළාත් පාලන ආයතනය අපේ ඒ ප්‍රදේශයට යම්කිසි වැඩක් කරන්න පුළුවන්. දැන් කුරුණෑගල මහනගර සභාවේදී අපි නගර සභාව තුලින් අපි කොච්චර වැඩ කරලා තියෙනවා. දැන් මෙතුමලා මේ ඒ ඒ පළාත් මම කිව්වේ මධ්‍යම රජයේ තුන යම්කිසි ශක්තියක් දෙනවා. මම මේ පැහැදිලි කළේ මධ්‍යම රජයේ මුදලක් දුන්නේ නැත්නම් ඒ පළාත් සභාවට ඒ ටික කරගෙන යන්න බෑ. පඩි දෙන්න අනිවාර්යෙන් මධ්‍යම රජයේ මුදල් දෙනවා. මේ මධ්‍යම රජයේ මුදල් දුන්නේ නැත්නම් පළාත් සභා 9ටම කෝටි 20000ක් දුන්නේ නැත්නම් කොහොමද පළාත් සභාව ගන්නේ? ඔයගලන්ට මතකද දැන් කිකාරකට ඉස්සෙල්ලා මම මේක අපේ කණ්ඩායම් රැස්වීමේදී අගමැතිතුමාට කිව්වා. අගමැතිතුමනි මෙන්න මේ தත්ත්වය පළාත් සභාවලට අපි සල්ලි දෙනවා. ඒකල රස්සා දෙනවා. ඉතින් මේ සල්ලි දෙන එක ගැන එතකොට අගමැතිතුමා කියලා පළාසවා මහමැතිතුර ඔක්කොම අගම ජනාධිපතිතුමා අධිකාර ජනාධිපතිතුමා හම්බෙන්න ආවා මොකද අපිට සල්ලි දෙන එක මෙයාන මොකද සල්ලි දෙන්න ඒගොල්ලෝ රස්සා දෙනවා මේ රෝහල් කම්කරු කියලා තියෙනවා මේ ඒක ඒ ප්‍රදේශයේ පඩි දෙන්න විතරක් විශාල ප්‍රමාණයක් කරනවා ඉතින් අපි මධ්‍යම රජයෙන් සල්ලි දීලා එහෙම දීලා හරියන්නේ නැහැ නේ යම්කිසි ක්‍රමවේදයකට යන්න ඕනේ ඉතින් පළාත් පාලන ආයතනවලත් මධ්‍යම රජයෙන් නඩත්තු කරනවා අනිවාර්යයෙන් මධ්‍යම රජයෙන් දුන්නත් අපිට කියා දීමත් ඍජු ප්‍රතිලාභ දීම ඍජු ප්‍රතිලාභ ඒක නිසා මගේ කාලේ දුන්නේ නැහැ මම ඒක නිසා විශේෂයෙන්ම මේ පළාත් පාලන ආයතන මේ අලුත් ඡන්ද ක්‍රමයේ යටතේ මම කිව්වේ සුනිල් මන්තුමා කිව්ව එකට මම ඒක මෙයා වෙන්නේ නැහැ කෙසේ වෙතත් මොකද තියෙන මධ්‍යම රජයත් එක්ක ගියාම අපිට යම්කිසි ශක්තියක් තියෙනවා මොකද මම මධ්‍යම රජයේ මම ඒ ප්‍රදේශයේ නියෝජනය කරන මන්ත්‍රියට මම කිව්වේ කෝටි 400ක දැන්ට වැඩ වෙනවා මම ජනතාවට පොරොන්දු වෙලා තියෙනවා 2020 කෝටි 1000ක කරනවා ලක්ෂක වැඩ කරනවා කියලා ඉතින් ලක්ෂක වැඩ ගන්න අපේ ආණ්ඩුව තියෙනවා ඒක කරන්නේ අපේ මන්ත්‍රීවරු හරහා පළාත් පාලන ආයතන හරහා දැන් අපේ දැන් අපි හැම මේ ප්‍රශ්න වෙලා තියෙන සුදේව මේ රටේ ක්‍රමකේදකට යන්නේ නැහැ. දැන් අපේ රටේ සමස්ත මාර්ග පද්ධතිය ගත්තොත් කිලෝමීටර් 118,000. മന്ത്രിවරයා වැඩ කරන අයෝ මේ. ඈ. ඔබතුගේ දැන් මට මධ්‍යම රජයෙන් ලැබෙන මුදල්. ඔව්. ඉතින් මට ඊට පස්සේ පළාත් පාලන ආයතනයේ අපේ മന്ത്രിවරුන් ඉඳලා ඒගොල්ලෝ හරහා අපිට කරන්න පුළුවන්. නෑ මේමනේ. മന്ത്രിවරයා නෙමෙයිනේ. නෑ. മന്ത്രിවරු හරහා කරන්න බෑ. දැන් මොකද දැන් ඔබතුමාගේ මධ්‍යම රජයේ සල්ලි මම දන්න තරමට ඔබතුත් උගත් මේ කාලයක් ඇමතිවරේ නේ ආදේශීය ලේකම් හරහා නේ නෑ ආදේශීය ලේකම් තමයි රජයේ මෙදා නේ മന്ത്രിවරු හරහා කියන්නේ മന്ത്രിවරයට දුන්නේ නෑ නෑ මේමයි මට മന്ത്രിවරයට දෙන්න හැටි කියන්නේ മന്ത്രിවරයට දෙන්න දෙමේ മന്ത്രിවරයන්ගේ යෝජනා ගන්න ඕනේ മന്ത്രിවරයන්ගේ යෝජනා ගන්න ගමේ යෝජනා ඒක කාගේ ගමේ යෝජනා ටික ඒක ආණ්ඩුපක්ෂ නෙමෙයි දැන් මම දැන් මගේ යෝජනා ගන්න ඒක ආණ්ඩුපක්ෂ නෙමෙයි නේ ගමේ යෝජනා ගන්න ඔය മന്ത്രിවරයගේ නේද දැන් අපේ മന്ത്രിවරයගේ මේ ගන්න ගමේ මට කියා දෙන්න නැත අතර අපි මේ ඡන්දේ කරන එක තීරුමන්නේ නැතිද ඔබතුමාලගේ මධ්‍යම රජයේ ඔන්න ආණ්ඩුවක් තියෙනවා. ඔව්. ඔබතුමාලගේ මුදල් වෙන් කරනවා. අපි හිතන්නකෝ මෙතුමත් ආණ්ඩුවේනේ. ඔව්. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. අපි පැත්තකින් තියන්නකෝ. කොට්ටාසයක් දිනලා තියෙනවා මෙතුමලා.
හරිද? ඒතකොට ඒ කොට්ටාසේ ඉන්න මන්ත්‍රීවරයාගේ යෝජනා ඔබතුමා පිළිගන්නේ නැද්ද? පිළිගන්නවා. පිළිගන්නේ නැරෝනේ. පිළිගන්නේ. ඒක තමයි. දැන් මන්ත්‍රීවරයා ඒ මන්ත්‍රීවරයා ඒක මම කියන්නේ නැහැ. අර කියන විදිහට ඒක නෙමෙයි වගේ. ඒතකොට දැන් මම යෝජනා ගන්න දැන් මට ඒක ඔබතුමාගේ සල්ලි නෙමෙයි. මම ආණ්ඩුකාරී සල්ලිනේ. මම ආණ්ඩුපල්ලේ ආණ්ඩුපස්සේ මන්ත්‍රීවරයෙක් විදිහට මගේ මන්ත්‍රීවරුන්ගෙන් එන යෝජනා කරනවා. දැන් මම කියාගෙන ආවේ දැන් ලංකාවේ කිලෝමීටර් 118000ක් මාර්ග තියෙනවා. ඒකෙන් 88000 ග්‍රාමීය මාර්ග. මේ ග්‍රාමීය මාර්ග කිලෝමීටර් 88000 මේ අවුරුදු 20ක් තිබිච්ච ආණ්ඩුවට තිබුණා. හරියටම හරි මේ වැඩපිළිලක් ඇදුවා කියනවනම් මෙලහකට එක පාරකයක් ඇද්ද 4000. කිලෝමීටර් 88000ම. අවුරුද්දකට යම් කිසි ප්‍රමාණයක් මුදල්. හැබැයි ඒක වෙලා නැහැ. දැන් මම මේ මම ගමට ගියාම කියනවා අර අවුරුදු 20 දිස්සේ අපි මේ අවුරුදු දෙකෙන් කරඩ කරපුවා කෙරුව විදියට කෙරුවා නම් අපිට වැඩ කරන්න දෙයක් නැහැ. හදපුවත් කැඩිලා. ඔව් කරන්න දෙයක් නැහැ. හැබැයි එහෙම කරලා නැහැ. මොකද එන්නේ ඒක නිසා තමයි අපි කිව්වේ නැවත මම හැම වෙලාවෙම ගමට කියලා කියන්නේ අපි අවුරුදු දෙකෙන් මම අවුරුදු දෙකක් ඇතුළත කරලා තියෙන වැඩ. ටික මේ අවුරුදු 20ම කරලා තිබුණා මට කරන්න ඉදිරි වෙන්නේ නැහැ. ඒ නිසා මේක ක්‍රමවේදයකට යන්නේ නැති එකයි වැඩේ. හැබැයි මේ පළාත් පාලන ආයතන බලය දාපුවම අපිට පළාත් පාලන අග්‍රස 94 දෙනා පළාත් පාලන බලය තිබුණේ නැහැ. හැබැයි පළාත් පාලන බලයත් ආපුවම අපේ මධ්‍යම රජයත් එක්ක අපිට මේ හොඳ ක්‍රමවත් වැඩපිළිවෙලකට යන්න පුළුවන්. ඒක නිසා තමයි අපි ජනතාවගෙන් බලය ඉල්ලන්නේ. මම දන්නවා ජනතාව අනිවාර්යෙන් බලය දෙනවා. බොම්සති උදේ ගම්ම පිළ මන්ත්‍රීතුමාට අවස්ථාව දෙනවා. ඔබතුමාට ගල්පෙන් නව්ෆඩීන් මහතා දුරකථන ඉන්න අපත් සමග ප්‍රශ්නයක් අහන්න. සුබ සන්ධ්‍යාවක් ඔබතුමාට. හලෝ අවිමත්ය සුබ සන්ධ්‍යාවක්. හොඳයි. සුබ සන්ධ්‍යාවක් ප්‍රශ්න අහන්න. හලෝ සුබ සන්ධ්‍යාවක්. ඔව් ප්‍රශ්න අහන්න පුළුවන් ඔබතුමාට. මම ප්‍රශ්න අහන්නේ මම මේ දෙමළ භාෂාව කතා කරන එක්කනේ. මට ඔබතුමාත් එක්ක සිංහලෙන් කතා කරන්න ඕන යම්කිසි අපහසුතා එහෙම ඇති. කමන්නේ කිසි ගැටලුවක් නැහැ. මම මගේ ප්‍රශ්නේ අහන්නම්. ඔබතුමා මේ සමස්ත ලාංකික ප්‍රජාවටම කිව්වා මේ පොහොට්ටුවට ඡන්ද දෙන්න ඒකයි නියම තීරණය කියලා. ඔබතුමාට මතක ඇති පහුගිය පාලන සමයේදී ජාතින් අතර සංහිඳියාව පහළ වටන අවස්ථාවේදී එවකට හිටපු පාලකයෝ අහක බලාගෙන හිටියා. ඒ නිසාම තමයි ජනාධිපතිවරණයේදී එවැනි පාලකයෝට ගෙදර යන්න සිද්ධ වුණේ. ඉතින් එවැනි යුගයක් නැවතත් බිහි කරන්නද ඔබතුමා පොහොට්ටුවට ඡන්ද දෙන්න කියන්නේ? හොඳයි හොඳයි බොහොම ස්තුතියි. නව්ෆඩීන් මහත්තයාගේ ප්‍රශ්නේට උත්තර දෙන්න එතුමා කිව්වා ජනතා සමහර ජනතාවට අසිරුතාවය තිබුණයි කියලා. ඒ සිද්ධිය මොකද්ද? ඒ සිද්ධියේදී ආණ්ඩුවේ කාර්යභාරය වුණේ මොකද? අපි දැන් මේ දැක්ක මෑතදී නාගෝඩ ප්‍රදේශෙත් කලබල ඇති වුණා. ඊට කලින් මරදාන ප්‍රදේශයේ කලබල ඇති වුණා. උතුරේ වවුනියාවේදී සිංහල අයට උතුරු පළාතෙන් යන්න කියලා මහමෙතුමායි කතාවගෙන පස්සේ රණවිරුගමට ඇවිල්ලා පාරදීමක් සිද්ධ වුණා. එතකොට ඒ ආණ්ඩුව කාලෙත් කලබල ඇති වෙලා තියෙනවා, මේ ආණ්ඩුව කාලෙත් කලබල ඇති වෙලා තියෙනවා. ඒ ආණ්ඩුව කාලේ මොකද මෙතුමා කතාවේ කියුන්නේ නැහැ පිළිතුරක් දෙන්න. මොකද ආණ්ඩුව විසින් කරපු කාර්යභාරය ආරක්ෂක හමුදා යොදවන්නේ නැතුව හිටියද? නැත්තම් ආණ්ඩුව ඇවිල්ලා පහර දීම් කරාද? මේ පිළිබඳ ඒ නිසා එතුමාගේ ප්‍රශ්නය පැහැදිලිම උත්තරයක් දෙන්න. ඒ නිසා මට පැහැදිලිව තේරුම් තැන් වලට එන්න මුලින්ම අපේ අශෝක අබේසිංහ ගරු ඇමතුමා පටන් ගත්තම කිව්වා ගමට වැඩක් වෙන්න නම් රටේ ආණ්ඩුවට ගමේ ආණ්ඩුව දෙන්න ඕන කියලා. ඔබතුමාට ඔය කතාව කියන්න තිබ්බ ගරු ඇමතිතුමනි, දැන් ඔබතුමාල බලයට එලා අවුරුදු 3ක් වෙනවනේ. මේ අවුරුදු 3 රට හදලා තිබ්බනම්, ජනතාවට සහන දීලා තිබ්බනම්, රටේ දා තිබේ දැවැන්ත සංවර්ධනය ඉදිරියට අරන් ගිහිල්ලා තිබ්බනම්, තිබ්බ දේ රැකගෙන තිබ්බනම් මෙන්න බලන්න එදාට වඩා හොඳ සංවර්ධනයක් අපි රටේ කරලා තියෙනවා. මගේ කතාවට ඔබතුමාට කියන්න දෙන විසම ඔබතුමාගේ අවසාන අවස්ථාව අවස්ථාව කියන්න. මගේ නිශ්චිත ප්‍රශ්නයක් තියෙනවා අහලා අපි පැහැදිලි කරගන්න පුළුවන්. මම මේ කියන්නේ ඔබතුමාලා එහෙම කරලා තිබ්බනම් මෙන්න බලන්න රටේ වෙන වැඩේ. කලින් ආණ්ඩුවට වඩා අපි වැඩ කරලා තියෙනවා. ඒ නිසා ඔතන ගමේ ආණ්ඩුව තිබේ කලින් කට්ටිය ගවනේ. ඒගොල්ලන්ට ආයි දෙන්න එපා, ඊට වඩා වැඩ කරපුව අපිට දෙන්න. එහෙම කියන්න තමුන්නාන්සලට පුළුවන්ද? තමුන්නාන්සල මේ රටේ කරාය කියලා පෙන්නන එව බලව. බුදුහාමුදුරුවෝ අවස්ථාවේ ලැයිස්තුම කියාගන්න මම මේ රටේ දන්සාව පිට රටක ඡන්ද ඉල්ලනවා නම් තමුන්නාන්සකේ ඉඳ විශ්වාස. ගමේ ඉන්නේ, ගමේ පාර හැදුනද, කුණු ටික අයින් වුණාද, ඉලා පහුගේ කාලේ විදුලි බබුලක් පිච්චිලා ගියාම ඒක දාගන්න පුළුවන් වුණාද කියලා මේ රටේ ජනතාව දන්න. ජනතාවගේ මං අහන්නේ, බුදුමගේ නෙවෙයි. මෙතුමල්ල වැඩ කරා නම් අනේ කලින් ආණ්ඩුවට වඩා මෙතුමල්ල පෞගිය අවුරුදු තුනේ වැඩ කරා නම් දෙයියනේ ගිහිල්ලා ගහන්න කතරේ අලියට හරි ආණ්ඩුවේ ඉන්න බුලත් කොලේට හරි කිසි ප්‍රශ්නයක් නැහැ. පෞගිය අවුරුදු 20ට වඩා අවුරුදු දෙකක් හරි. ඒක තමයි මම ජනතාවට කියන්නේ. මම කියන්නේ දෙන්න කියලා. ජනතාවට වගේ අපි කරලා දෙන්න. කලබල වෙන්නේ මාත් කියන්නේ දෙන්න කියලා. මම කියන්නේ මොකද්ද? අපේ ආණ්ඩුව කාලෙට වඩා මෙතුමල්ලගේ අවුරුදු තුනේදී ජනතාවට සහන ලැබුණා නම් සංවර්ධනය සිද්ධ වුණා නම් අන්න ගමක් දුන්නට කමක් නැහැ. කිසි මගේ විරුද්ධත් නැහැ. මේ දෙන්න එපේ දෙයියනේ. හැබැයි
තමුන්නාන්සල වැඩක් නොකර නිකන් ඉඳලා අවුරුදු 3ක් ගත වුණාට පස්සේ රටේ ආණ්ඩුව කරන කට්ටියන ගමේ ආණ්ඩුව දුන්නොත් සංවර්ධනය සිදුවේවි කිව්වම හත්තිලව්වේ රටේ ආණ්ඩුවේ වෙන මූසල තෙවසරද ගමේ ආණ්ඩුවට උදා වෙන්න යන්නේ කියන සාධාරණ ප්‍රශ්නය ජනතාවට උදා වෙනවා. දැන් ඇමතුමනි ඊළඟට මම එනවා අපේ විජිතමුනි ගරු ඇමතුමා ගාවට. එතුමා කියනවා මේ රටේ ජනතාවගේ සාමාන්‍ය දැනීම් ප්‍රශ්නයකට වුණත් අහන්න පුළුවන් දෙයක් කියනවා මේක නිවැරදි කිරීම කරන්න ඕනේ. එතුමා පණ්ඩුකාභය රජුරයන් පටන් අරන් දිගටම ඇවිල්ලා එතුමා ප්‍රකාශ කරා මේ ගමට නියෝජිතය ලබා දෙන කොට්ටාස ක්‍රමය හඳුන්වලා දුන්නේ මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා කියලා. ගරු ඇමතුමනි 2012 අංක 22 දරන පළාත් පාලන ඡන්ද විමසින් සංශෝධන පනතෙන් තමයි මේ කොට්ටාස ක්‍රමය හඳුන්වලා දුන්නේ. ඒ පනතර ඔබතුමා තතිස්සුවා. ඒ පනත සම්මත කරේ මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ කාලෙ මිසක් මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ කාලෙ නෙවෙයි. තමුන්නාන්සේලා කාලේ උනේ ඒ කඩලා තිබ්බ කොට්ටාසවල සීමාලින්ද ගැටලු තියෙනවා කියලා අවුල් කරගෙන තන්ද කල් දාපු එක. ක්‍රියාත්මක කරේ නැහැ. ක්‍රියාත්මක කරන්නේ නැති දැන් තමුන්නාන්සේලා කාලෙ ගරු ඇමතුමා මට පැහැදිලි කර දෙන්න. දැන් ඔබතුමාලා හැදුවට රොටිය බෙදුවේ නැහැ. රොටිය බෙදන්න උනේ නැහනේ. ඔව්. ගොඩක් ඒවා හැදුවේ කඩලා නැහැ මුතුමා. කොට්ටාර තමුන්නාන්සේලා කාලේ මෙහෙම වෙන්නේ අර අපේ කාර්ය හදන්න තමුන්නාන්සේලා කියලා බෝඩ් එකක් ගහගන්න අර නෙළුම් කුළුණ. මුළු රටම දන්නෝ නෙළුම් කුළුණ හැදුවේ කවුද කියලා. ඒතර ගියාම් තියෙන්නේ ජනාධිපති සිරිසේන අගමැති රනිල් ඇමති හරි. හැබැයි විනාඩිය. ආ ඔබතුමා මගේ මට විනාඩි භාගයක් දෙන්න මම. ඔබතුමාගේ වෙලාවදී මේකවත් කමන්නේ. මෙහෙමයි ඔබතුමා කියන එක හරි. හැබැයි බැසිල් රාජපක්ෂ හැදුවා එක්තරා පක්ෂයකට විතරක් දිනන්න පුළුවන් විදියට කොට්ටාස නිර්ණය කරා සීමා නිර්ණය කරා ඔන්න අවුල ඔන්න අවුල දැන් මගේ මේ මෙතුම ප්‍රශ්නයක් නෑනේ බුදු දහස් දෙකම කර හරි මම එතුමා ඒකට උත්තරයක් දෙන්නම් දැන් පළාත් පාලන ආයතන 132 සීමා නිර්ණය පිළිබඳ අභියාචනා හරි තිබ්බා පැමිණිලි හරි තිබ්බා ඒක කල් ගියා අර ඒක ඒ ප්‍රශ්න තිබ්බායි කියමුකෝ මම ඒක පිළිගන්නේ නෑ නීතිය අනුව නම් දැන් ගරු ඇමතුමා මේ දවස්වල අපරාධ නඩු විධාන සංග්‍රහයට සංශෝධනයක් ගෙනලා තිනවා ඔබ තමයි ගැසට් කරලා තිනවා එතකොට උසාවියේ නඩු වහන එක නතර කරනවාද ඒ ඒ සංශෝධනයේ පනතේ තියෙන අඩුපාඩුවක ඒක සම්මත කරලා ඉවර වෙනකන් නඩු වහන්න එපා කියන. එහෙම වෙන්නේ නැහැ. සංශෝධනය කරලා සම්මත කරපු දවසින් ඒක වළංගුයි. එතෙක් තියෙන එක අනුව වැඩේ කරන් යනවා. එහෙම ගමත අපිට අවස්ථාව දෙන්න බුදුහාට බාධා කරන්නේ නැහනේ. අහගන්න. ඡන්දයක් කරන්න බෑ. රිදෙනවා. හිත රිදෙනවා. හිතට දුක ඒක පොඩ කා ගන්න. විරුද්ධ පක්ෂේ කියන්නේ තා ගන්න. බුදුමා බුදුමාට අපි ඒ ගෞරවත්වය දුන්නා. බුදුමත් අපිට ඒක දෙන්න. එතකොට ගරු ඇමතුමා තමුන්නාන්සලට එනං අර සීමා නිර්ණය ගැටළු නොතිබුණු ටික ඡන්ද දෙන්න තිබ්බනේ. එහෙමත් කරේ නැහනේ. එක දිනේ පවත්තන අර සලා මේ කියන්නේ කොයිද කියලා තියෙන්නේ මේක. කොටස් කොටස් ලංකා ඉතිහාස කවදාකවත් හැම දිනේ තියලා නැහැ. මහින්ද රාජපක්ෂ මහත්තයා ඡන්ද සිල්ලර කමෙන් ඡන්ද තියලා තියලා. ඔකට කියන්නේ ජනභීතිකා. මේ ජනතාවගේ මේක කසකෑව කියලා ඔගොල්ලෝමයි කිව්වේ. දරු ඇමතුමා ඔකට කියන්නේ ජනභීතිකා කියලා. ජනතාවට හරිම බයයි. තමුන්නාන්සල ඡන්ද දෙන්නේ කියන්නේ ඒකයි. බලමු ඊළඟට දැන් භීතිකාව. දැන් ඊළඟට ගරු ඇමතුමා තව මාසය දෙකයි තියෙන්නේ. ඊළඟට බුදුමා කිව්වා ජනාධිපතිතුමා හොරු වල්ලන තැන ඉන්නේ කියලා. ඔව්. ඒතර ගරු ඇමතිතුමනි මට හරි ප්‍රශ්නයක් තියෙනවා. අර්ජුන මහේන්ද්‍රන් කියන්නේ විශ්වාසනීය පුද්ගලෙක් නෙවෙයි. මෙයාව නම් මහ බැංකුව අධිපතිකමට පත් කරන්න එපා කියලා කැබිනට් එකේ රාජ්‍ය ඇමතිතුමා කිව්වයි කියලා එතුමා රජයේ මාධ්‍ය හමුවේදී කිව්වා. ඒතර ජනාධිපති ඇමතිවරුන් විරුද්ධ වෙද්දී මේක හොරා මේකව පත් කරන්න එපා කියද්දී ඇයි ජනාධිපතිතුමා අර්ජුන මහේන්ද්‍රන්ව පත් කළේ? දෙක 2015 ජූනි මාසේ 28 වෙනිදා කෝප් කමිටු වාර්තාව පාර්ලිමේන්තුව අත්සන් කරන ඩියුගුණසේකර මහත්තයා ඇතුළු කෝප් කමිටු අත්සන් කරන පාර්ලිමේන්තුවට බාර දෙන්න. අත්සන් කරගෙන ඉන්න අතරේ කෝප් වාර්තාව එළියට ඇවිල්ලා මේ බැඳුම් කර හොරකම රටේ ජනතාව දැනගන්න එක වළක්ව ගන්න ඇයි ජනාධිපතිතුමා පාර්ලිමේන්තුව විසිරු හැරි? මේ ඔක්කොම මහ බැංකුව අධිපති පත් කරේ අගමැති රනිල් නෙවෙයි ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා. එතුමගේ එතුමා ඉල්ලීමක් කරන්න තියෙන්නේ හැබැයි එතුමන්ට කිසිම නීත්‍යානුකූල බලයක් නැහැ. නිර්දේශ කරන්න ඕනේ මුදල් ලැබෙති ඒකට හිටියේ රවි කරුණානායක මැතිතුමා මුදල් පනතේටදී පත් කිරීම කරන්නේ ජනාධිපතිතුමා. උසස් නිලතල පිළිබඳ කමිටුවකුත් තියෙනවා. ඒ ඒ කමිටුවට නිර්දේ මම කියන්නේ පත් කිරීම. පත් කිරීම කරන්න පුළුවන් ජනාධිපතිරි විතරයි වෙන කාටවත් නෑ. නඩු තීන්දුව දෙන්නේ නඩුකාරයා තමයි. නෑ අතනින් කරන්නේ නිර්දේශය. සාක්ෂි අහලා තමයි නඩුව දෙන්නේ. නෑ උසස් තනතුරු පිළිබඳ කමිටුවට අනුමත කිරීම පිළිබඳ නීතිමය අවශ්‍යතාවයක් නෑ. ඔව්. ඒකෙත් පනතේ තියෙන්නේ මුදල් ලැබෙතුමාගේ නිර්දේශය මත ජනාධිපතිවරයා පත් කරනවා. ඊළඟට මට ඒක ජනාධිපතිතුමා පත් කරේ. තව ඉන්නේ. ඊළඟට ගන්න රජයක් හැටියට ඇමතුමා මගේ තව කීලිවර කිව්වට බෝල් කරාට පස්සේ බැට් කරන්න උත්තරවලුතුමා තමයි බෝලේ මග ඉවා ඊළඟට මේ මගේ ඔබතුමා මේ ජනාධිපතිව හොරු වල්ලන කතාවට මේ උත්තර දීගෙන ඉන්නේ ඊළඟට මේ හොරකම හෙලිකල රටේ ලොකු ආන්දෝලනයක් තියෙද්දි මහා බැංකුව අධිපති ඉවත් නොකළ නිසා 2016 මාර්තු මාසේ 28 හරියටම අවුරුද්දයි දවසකට පස්සේ මීට වඩා ලොකු හොරකමක් මේ ක්‍රමයටම නැවත වතාවක් කරනවා
ඉවත් කරා නම් ඔය දේ වෙන්නේ නැහැ. ඊළඟට අවසාන වශයෙන් ගරු ඇමතුමනි, මේ ජනාධිපති කොමිසම විමර්ශන කොමිසම පමණයි. මේකට දඬුවම් පනවන්න තියා දඬුවම් නිර්දේශ කරන්නවත් බෑ. අදටත් නඩු දාලා නැහැ. අපේ සුනිලංගනේති මන්ත්‍රීතුමා කතා කරා, පොල් ගෙඩි දෙකක් හොරකම් කරත් අල්ලන් ගිහිල්ලා ඉස්ලාම කරන්නේ ඉදිරිපත් කරනවා. රක්ෂිත බන්ධනාගාර ගත කරනවා. විදේශ ගමන් තහනම් කරනවා. සොරකම් කලයි කියන මුදල් ටික රාජසන්තක කරනවා. නැත්නම් මේක වියදම් කරාට පස්සේ නඩු අහලත් තරක් නේ. අද වෙනතුරු කිසිම නඩු විමර්ශනයක් මහේස්ත්‍රාත් උසාවියේ පැවැත්වෙන්නේ නැහැ. රක්ෂිත බන්ධනාගාර අත්තරංගුඩ ගැනීමක් සිද්ධ වෙලා නැහැ. මේක නාටකයක් ගරු ඇමතුමනි. ඒ නිසා ජනාධිපතිතුමාක් මම කැමති මේ වැඩේට බැහැලා. මම කිව්ව මේ කාරණා ටික කරලා සැබවින්ම හොරුවල්ලන වීරයා වෙන්න. අපි විරුද්ධ නැහැ. හැබැයි හොරුවල්ලනෝ කියලා නාටක විතරක් කරන්න හදන්න එපා. ඊළඟට දැන් ඔකට උත්තරේ දෙන්න ඕනේ. මගේ කාලෙ දෙන්න බෑ. මටමයි කාලෙ දෙන්න. නෑ එහෙම නෙමෙයි. මම කතා කරා මේ කෙටි පැහැදිලි මට ඉලක්ක කරලා ජනාධිපතිතුමා සම්බන්ධයෙන් කතා කරා. මට කතා කිරීමේ අයිතිය තියෙනවනේ. කරුණා කරලා මම එකක් කියන්න. මේක ඔබතුමා කියන කතාව හරි. අධිකරණයක් නෙමෙයි කොමිසමක් කියන්නේ. කොමිසමක ලැබෙන්නේ වාර්තාවක්. ඒ වාර්තාව අධිකරණයට යොමු කිරීම නීතිපතිට යොමු කිරීම තුල තමයි මේ රටේ මේ නීතිය ඔබතුමා නීතිඥයෙක්නේ. දෙන්නද ඔබතුමා පෙරකදෝරු මහත්තයෙක්. මම නම් ගොඩ පෙරකදෝරුවා කියමුකෝ බලන්න. පැහැදිලි කිරීම අපි ඉක්මන් කරගමු. කාලේ ඔබතුමා ඔබතුමා කියන විදිහ මේ කොමිසම දාන්න කලින් ජනාධිපතිතුමා අර්ජුන මහින්දන් පත් කරා නේ නිර්දේශය තුල මුදල් ඇමතිවරයාගේ සග්‍රාමාත්‍ය ඇමතිවරු විරුද්ධ වෙද්දි. ඔ නෑ නෑ ඒ ඇමතිවරු විරුද්ධ මම නම් දැක්කේ නෑ. මට මමත් කැබිනට් එකේ හිටියා. මම දැක්කේ නෑ. ඔබතුමා අදනේ ඔක් කියන්නේ. දැන් රාජ්‍යතමතු ආණ්ඩුවේ මාධ්‍ය හමුව කිව්වේ. රජයේ මාධ්‍ය ප්‍රකාශක. ඔති ඔබතුමාලා කොළඹ ඉන්නේ. ඔබතුමාට ඔය හැම හමුවකටම කන්දීගෙන ඉන්න පුළුවන්. කොළඹ ඉන්න ඕනේ නෑ. අපි ඉන්නේ කොළඹේ මොන මුල්ලේ හිටියද? මට පැහැදිලි කරන්න. නෑ නෑ මම මට උත්තරේ දෙන්න ඔබතුමා. මම පැහැදිලි කරගන්නවා. මගේ වෙලාව පොඩ්ඩක් මට අහන්න ඕනේ. හිරුනාලිකාවේ කොළඹට ඇහෙන දෙයි බිබිලට ඇහෙන දෙයි ಜಾති දෙකක්ද? ලංකාවේ මොන මුල්ලේ හිටියත් එකම ප්‍රවෘත්ති නෙවෙයි දැහෙන්නේ. ඒක මට ටීවී බලන්න වෙලාවක් නැතුව තේතරම දාස්සේ වේතුම. ඔබතුමා ඇත්තට ඒක රූපවාහිනිය බලන්න. නැද මේක ඒක වැඩක් නෑ. ඒක වැඩක් නෑ. මම ඒක ඇහුවේ නෑ කියන්නකෝ. දැක්කේ නෑ කියන්නකෝ. ඒක පැත්තක තියන්නකෝ. කරුණා කරලා මතක තියාගන්න මේ රටේ රජයක් තියද්දි සාමාන්‍ය ස්වභාවයේ ඒ රජය තුලින් ඒ රජයට විරුද්ධව කොමිසමක් දාන්නේ නෑ. ඒ දේ මේ රටේ ජනාධිපතිතුමා කරා. අගමැතිවරයා සහ මුදල් ඇමතිවරයා නිර්දේශ කරපු අර්ජුන මහේන්ද්‍රන්ව මේ මහ බැංකුවේ සභාපතිකමෙන් ඩොට්ට දැම්මා. හොඳයි. තේරෙනවද? ඒ විතරක් නෙමෙයි සියලුම දේවල් එලිදරව් වුණා. මොකද්ද මේකේ ඇත්ත කියන එක? දැන් තියෙන්නේ ඉතුරු කටයුතු කරන්න. ගරු ඇමතිතුමා ඒවට පසුබයින් නැහැ ජනාධිපතිතුමා මතක තියාගන්න. ගරු ඇමතිතුමා එතුමා කිව්වා එතුමා අත කිව්වා කඩුව අතට තියෙන්නේ. එතුමා කඩුවෙන් කැපෙන්නේ කවුද කියලා ජනාධිපතිතුමා අරුවට කතා කරා. එතුමා කතාද අපේ ලොකු කෙලින් වෙනවා. ඒක දක්ෂ කතිකය. වාගේ වඩත් එහෙමයි. දක්ෂ කතිකය. ඒක පිළිගන්න. මම අපි කියමින් හිටියේ ගම් මේ පක්ෂ ඇමතිතුමා රයිට් දැන් කවුද ජනාධිපතිතුමාට මේ වැඩේ කරන්න පුළුවන්? තාම කරලා නැහැ. දැන් ඔබතුමා කියන ආකාරය දැන් බෑනේ නේද? මගේ වෙලාව පොඩක් දෙන්න. ඔයා කලබල කරනවා. ඔබතුමා කතා කරන්නකෝ. ජනාධිපතිතුමා දැන් කලබල වෙන්න එපා. මම කලබල වෙනවා. අපි කලබල වෙලා උද්ඝෝෂණ කරා. අපේ මන්ත්‍රීවරු තමුනාසලයි පොලිස් ප්‍රාරවලින් තුවාලන රෝහිත අබේගුණවර්ධන මන්ත්‍රීතුමායම. එහෙම වෙලා උද්ඝෝෂණ කරලා පොත් ලියලා පෙළපාලි ගිහිල්ලා සංවාදයට එල මේ හොරකම කියලා අවුරුදු දෙකම ආරක් ගියා තමුනාසලට ඔය කොමිසම් පත් කරන්න. මේක මේ තමුනාසල ආදරෙන් පත් කරපු කොමිසමක් නෙවෙයි. දීර්ඝ කාලයක් කරපු වැඩ. මේ කොමිසම පක්ෂ අඬු කාලෙත් කොමිසම දිනාගත්ත දෙයක්. ඒවා ඔක්කොම එළියට එන්න ඕනේ. එළියට ගන්න අපේ කිතිවරුද ගන්න. හොරු අල්ලන්න තමුනාසල. ඒක තමයි මම කියන්නේ. අපි කියන්නේ හොරු අල්ලන්න නෑ. හොරු අල්ලන්න. හොරු ඉන්නෝ නා අල්ලන්න. අල්ලන්න නැති එක තමයි චෝදනා කරන්නේ. දැන් මගේ ඊළඟ කාරණේට යන්න දෙන්න. ඊළඟ අපේ කවුද මේ මෙතුමා අමතකුණා කියලා හිතුවොත් එහෙම හොදයි. එතුමා මට උත්තරයක් දෙන්න උත්සාහ කරා. ඒ නිසා එතුමාට කියන්න ඕනේ. එතුමා කිව්වා මේ අපේ කට්ටිය පණිනවය. අපේ පක්ෂේ විනය තියෙනවා. අපේ පොරයක් නැතේ. ඒ නිසා අපේ එහෙම වෙන්නේ නැහැ කියලා. ගරු මන්ත්‍රීතුමනි 1904 තමුන්නාසලයි පක්ෂේ මන්ත්‍රීවරු 42ක් පත් වුණා. ඉතිහාසෙ වැඩිපත් වෙච්ච මන්ත්‍රීවරු. ඒ මන්ත්‍රීවරු 42 අද කොහෙද ඉන්නේ කියලා ඔබතුමා ගණන් හදලා බලන්න. එක්සත් ජාතික පක්ෂ කට්ටියක් ඉන්නවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ තව කට්ටියක් ඉන්නවා. අපෙත් එක්ක තව කට්ටියක් ඉන්නවා. ඉතින් ජනතා විමුක්ති පෙරමුණෙත් ඉන්න අනිත් පක්ෂවලගේ මිනිස්සු ඒගොල්ලෝ පැනලා තියෙනවා. ඒකේ විවිධ හේතු. සමහර හේතු හරිම සාධාරණයි. රට වෙනුවෙන් තීන්දුව අරගෙන පැනලා තියෙනවා. ඒ මන්ත්‍රීතුමා දැන් අයිකලෝ පන්ති දුරෙන් අසුනාට පස්සේ සමහර කට්ටිය කියන්නේ එහෙම නෙමෙයි. 2004 2010 කාලෙදි ගරු මන්ත්‍රීතුමා එකපාරක් මන්ත්‍රීවරු 11ක් වෙන් වෙලා ගියා. ඊළඟට මම පෙරටුගාමීන් විදිහට තව මන්ත්‍රීවරෙක් වෙන් වෙලා ගියා. ඒක නිසා මේක මේ තමුන්නාන්සලා පක්ෂයට අදාළ නැති අනිත් පක්ෂවලට පමණක් අදාළ සුවිශේෂී කාරණයක් නෙවෙයි. ඊළඟට විනය ගැන කියන්නේ
දැන් බලන්න ඔබතුමාලා දන්නවා වාස් තිලකරත්න පක්ෂය පිළිබඳ විවේචනයක් ඉදිරිපත් කළා පක්ෂෙන් ඉවත් වුණා. තමුන්වන්සල මොකද කරේ? ඒ මනුස්සයව මරන්න හොයාගෙන ගිහලා වෙඩි තිබ දෙපාරක්. නන්දන මාරසිංහ පක්ෂෙන් අයින් වෙලා බොහොම පක්ෂයට කිසි හානියක් නොකර වෙන දේශපාලනයක් කරමින් හිටියා. නන්දන මාරසිංහව මරලා දැම්මා. එතකොට ජනිපේ 2008 දී වෙන්න වෙලා ගිය ආණ්ඩුවේ පැත්තට රාජ්‍ය බලයේ තියෙන පැත්තේ ජනිපේදී ජනිපේ සමාජිකයන්ට පහර දුන්නා. වාහන පැහැර ගත්තා. ගෙවල් වලට පහර දීලා ලාභහානි කරා. ඒතරේ තමුන්වහන්සේලාගේ ප්‍රචණ්ඩත්වයේ හමුවේ ඒ ප්‍රබල නායකයන්ට එල්ල කරපු ප්‍රහාර හමුවේ සමාජික බයට ඉන්න තමයි. බය තියෙන තැන විනයක් ඇති වෙනවා. බය විනය ඇති කරන එක ක්‍රමයක්. හේතු වෙන්නේ එක ක්‍රමයක්. සීලය තව ක්‍රමයක්. බය තවත් ක්‍රමයක්. ඔය හිට්ලර්ගේ හමුදාවත් මැරෙන බව දකිමින් ඉදිරියට ගියා. බය නිසා. එහෙම නිසා මේ ඒ වෙලේ ඇති වෙච්ච වෙනත් විශ්වාසයක් හින්දා නෙවෙයි. ඒ නිසා තමුන්නාන්සලා පක්ෂේ එහෙම සුවිශේෂ මට ඔබතුමා තව කාරණයක් කියලා එකත් එක්කම උත්තර දෙන්න. දෙකම එකට උත්තර දෙන්න එතුමා මන්ත්‍රීතුමා. අනිත් කාරණේ ඔබතුමා කිව්වා මේ තිස්ස මහරාම පෙරදුනේ. එදා රටේ ඇති වෙච්ච තත්ත්වයක් නිසා අපි ෂෝක් එකකට වැඩ කරන් හිටියා. යුද ජයග්‍රහණේ රශ්මියාව මහින්ද මහත්තයා හිටියේ හම්බන්තොට. ඒකෙන් හින්දා අපි පෙරදුනේ. ගරු මන්ත්‍රීතුමනි 2006 දී ජනතා විමුක්ති පෙරමුණ 44%ක් ගත්තා. තිස්සමාරාම ප්‍රාදේශ සභාවේ එක්සත් ජනතා නිදහස් සන්ධානයේ 32%, එක්සත් ජාතික පක්ෂයේ 22%. තමුන්නාන්සලා පෙරදින අර යුද ජයග්‍රහණේ රශ්මිය වැදුනා කිව්ව 2011 එක්සත් සන්ධානයේ 32% සිට 44% දක්වා වැඩි වෙනවා. තමුන්නාන්සලා 44 ඉඳන් 25 දක්වා අඩු වෙනවා. හරි යුද ජයග්‍රහණේ රශ්මිය ඉඳ කියමු. වෙයි යුද ජයග්‍රහණේ දායක නොවුණු එක්සත් ජාතික පක්ෂයත් 22% සිට 27% දක්වා 5%ක් වැඩි වෙනවා. තමුණාන්සල විතරේ අඩු වෙන්නේ. ඉතින් යුද ජයග්‍රහණේ රශ්මියින්ද වුණා නම් අපේ වැඩි වෙනවා. මෙතුමන්ලගෙත් අඩු වෙනවා. තමුණාන්සලත් අඩු වෙනවා. බලයේ නොහිටිය තිස්සමාරාමේ විපක්ෂයේ හිටිය එක්සත් ජාතික පක්ෂයට වැඩියෙන් ඡන්දෙ දෙන්න ජනතාව පෙළඹෙද්දි බලයේ හිටිය තමුණාන්සලව ඊට වඩා අල්ල 3 තැනට තල්ලු කරනවා. එකේ හිටිය පක්ෂේ 3ට තල්ලු කරනවා. ඒ නිසා තමුණාන්සල යුද රශ්මියට තල්ලු කරන්නේ නැතුව තමුණාන්සල මොකක් කර වෙච්ච අඩුපාඩු හොයලා බලන එක මං හිතන්නේ ඉදිරි අනාගතයේ පළාත් පාලන ආයතන බලය ගන්න හිතනවා නම් ඒකට ප්‍රයෝජනයක් වෙයි. මට මෙතුමා පැහැදිලි කරනවා තිස්සමාරාමේ සම්බන්ධයෙන් දෙයට දැන් අපි වැඩි කලබල වෙන්න ඕනේ නැහැ. ඔබතුමා දුන්න උත්තරේ නෝ උත්තරේ කොළොස්සෙන්දා ජනතාවේ අඩුපාඩුව තේරුම් අරගෙන නිවැරදි කරයි. පෙබරවාරි. පෙබරවාරි 11 වෙනිදා වෙනකොට 10 වෙනිදානේ ඡන්දෙ තියෙන්නේ. හම්බන්තොට දිස්ත්‍රික්ක ප්‍රාදේශීය. ඊළඟට ඒක ජනතාවට බාර කරමු අපි. ඒ ගණන් හිලව් ඔක්කොම ටික මම වැරදිද කියලා මං දුන්නේ කියලා කමක් හරි වැරදිද? ඒක ජනතාව බේරයි ඈ. නෑ මං අන්නේ මගේ පුතුවා යන පුතුවා කිව්වා හේතුවක්. මං ගෙට උත්තරයක් දුන්නා සංඛ්‍යාල එකන සහිතව. මං කිව්වා දැන් වැරදිද නැද්ද කියලා මට කියන්න. ඒක ජනතාව බේරයි. දෙවෙනි කාරණාව මං උදේ වැදගත් දේ පුතුවා කිව්වේ දැන් අර മന്ത്രിවරු කොහෙද ඉන්නේ කියන එක. මෙතන මේ සංවාදෙ මත උනේ නාම යෝජනා සම්බන්ධයෙන් ප්‍රශ්නෙදී මම කිව්වේ නාම යෝජනා නොලැබුණාට පස්සේ පක්ෂේ මාරු කරන එක සදාචාර සම්පන්න නැහැ. ඒ මාරු ගානේ වැඩ කරන්න නෙමෙයි හොරකම් කරන්න කියන එක අපේ තර්කය ආවේ. දැන් නාම යෝජනා නැති කාලයකදී දේශපාලන හේතු මත පක්ෂ වලින් മന്ത്രിවරු එහෙම වෙන්න පුළුවන්. දැන් ඔබතුමා හෙළවුරුමින් ආවේ. ඔබතුමා හෙළවුරුමින් ආවේ චම්පිකරණගෙන් අයින් වෙලා නාම යෝජනා ප්‍රශ්නයක් හින්දා නෙමෙයිනේ. දේශපාලන ප්‍රශ්නෙින්ද. ඒතර දේශපාලන ප්‍රශ්න හින්දා ජනතා විමුක්ති පෙරමුණෙනුත් ගියපු മന്ത്രിවරු ඉන්නවා. දැන් මම දැක්කේ ඊපෙරදා එකපාරටම පත්තර පුස් දුරස්ථලයක් යනවා ජනතා විමුක්ති පෙරමුණේ മന്ത്രിවරු 4ක් ආණ්ඩුවට කියලා. මම බැලුවා අපිට ඉන්නේ 6 දෙනයිනේ. යකෝ අපි දෙන්නද දැන් ඉතුරු වෙන්නේ කියලා ඉරෙලා. කියන්නේ ජනතා විමුක්ති පෙරමුණේ මේ මමත් ඉන්නවා මේ 6යින් 4ක් ගියාද කියලා. හිටපුවා. බලනකොට මේ ජනතා විමුක්ති පෙරමුණේ ඉඳලා පක්ෂ ගණනකට ගිහිල්ලා මෙතුමලගේ ඒකාබද්ධ විපක්ෂයට ගිහිල්ලා ඡන්දෙ ඉල්ලපු කට්ටියක් මේ ඕගොල්ලන්ට ගිහිල්ලා. හැබැයි ඒක දාන්නේ කොහමද? හිරස්තලයට දාන්නේ මේ පොදු ජන එක්සත් පෙරමුණෙන් එක්සත් ජනතා නිදහස් සන්ධානයෙන් ආණ්ඩුවට ගියා කියලා නෙමෙයි. හිටපු කියන කෑල්ල දාන්නේ. හිටපු කෑල්ලත් දාන්නේ. ඒක ජනතා නිදහස් පෙරමුණ මම කියන්නේ ඒක. ඒක දේශපාලනේ නමනවට කියන්නේ මේ. සරලව කියන්නේ මොකක්ද දෙන්නේ? දේශපාලන හේතු මත මාධ්‍යට එල්ල කරනවා. ඒ ලිපි ශීර්ෂය දැක්කම අපිට හිතේරේ එහි ප්‍රවෘත්ති කොහොමද තිබෙන්නේ කියලා. මම ඒක පැහැදිලි කරන්න. ඊට පස්සේ ජනතා විමුක්ති පෙරමුණෙන් മന്ത്രിවරු යන්න පුළුවන්, එන්න පුළුවන්, වෙන පක්ෂෙන් යන්න පුළුවන්, එන්න පුළුවන්. ඒක දේශපාලන හේතු. ඒ කාරණේ සාමාන්‍යයෙන් මේරද විදුමන්දවා දේශපාලනේ භාවිතා කරන්නේ දැන් අපේ උනේ දේශපාලන බෙදීම් අපි ඉතින් කුණු ගොඩවල් එහෙම තියාගත්තේ නැහැ කොහොමත් ඒවා ගත්ත කට්ටිය දැන් දිරව ගන්න බැරුව දාන එක අපිට ගන්දියක් නැහැ හොඳයි හොඳයි අපි මෙතන මේක නාම යෝජනා සම්බන්ධ ප්‍රශ්නේ මම සාකච්ඡා කරා හොඳයි පැහැදිලි ඔබතුමා ගන්න දැන් ඒ වගේම අපේ අශෝක ගරු නියෝජ්‍ය අමාත්‍යතුමා කිව්වා දැන් අර ආපෝ පොට්ටුවට බලේ දීලා රාජපක්ෂ යුගයක් උදා කරනකොට මෙතුමා අහනවා ආපෝ ඔය කතා කරන්නේ සුදේව මාධ්‍යවේදීන් සුදු ඈන් වලින් අරගෙන පැහැරගෙන යන යුගයක් ගැන නේද කියලා මෙතුමාට උත්තරයක් දෙන්න ඕනේ. මොකද මෙතුමා මේ මෑත ඉතිහාසය දන්නේ නැහැ. ඔබතුමා මං දන්නේ 2017 මාර්තු 8 වෙනිදා පාර්ලිමේන්තුවේ හිටියද කියලා. මොකද
මම අහන ප්‍රශ්නයක් ගයන්ත කරුණාතිලක එවකට හිටිය මාධ්‍ය ඇමතුමාගෙන් මහින්ද රාජපක්ෂ ඇමතුමාගේ දෙවන දූර කාලය තුල මාධ්‍යවේදීන් කී දෙනෙක් පැහැරගෙන ගොස් තියෙනවද ඔවුන් නැවත ඇවිල්ලා තියෙනවද අතුරුදහන් වුණාද ඒ අයගේ නම් මොනවද කියලා මොකද්ද ගයන්ත කරුණාතිලක ඇමතුමාගේ උත්තරේ එම කාලවකවානුව තුල කිසිම මාධ්‍යවේදී පැහැරගෙන ගොස් නැත ඒ කියන්නේ දෙදස් දහයයි දෙදස් පහලයි මං ඉනෝබතුමාට කියන්නේ දෙවෙනි දූර කාලේ කියන්නේ යුද්ධ ඉවර වෙච්ච කාලේ පළවෙනි කාලේ තිබ යුද සමයක් ඒ යුද සමයේදී කොහොමද ආරම්භ වෙන්නේ තමුන්නාසලා තිබ භීෂණ සමයක් 87 බටලන්ද වාර්තාවේ 87 වෙනි පිටුවේ සඳහන් කරනවා සුදු වෑන් වලින් මාධ්‍යවේදීන් සාමාන්‍ය ජනතාව පැහැරගෙන ගිහිල්ලා තියෙනවා ඒ ඇයිට වෙච්ච දෙයක් ගැන තොරතුරක් නැහැ කියලා එහෙනම් සුදු වෑන් වලින් පැහැර ගැනීම ආරම්භ වුණේ මම නෙවෙයි කියන්නේ බටලන්ද කොමිෂන් වාර්තාව අනුව පැහැර ගැනීම ආරම්භ වන්නේ තමුන්නාන්සේලාගේ ආණ්ඩුවෙන්. මහින්ද රාජපක්ෂ මහත්මයා කාලේ ඒක අවසන් වෙලා වැඩි කරනවා. අවසන් කරලා තියෙනවා. ප්‍රසන්ද එක්ක. ඒ දෙවෙනි මම නෙවෙයි කියන්නේ ගයන්ත කරුණාතිලක මහත්මයා. අරක මේ බටලන්ද කොමිෂන් පත් කරන්නේ මම නෙවෙයි මෙතුමල්ලගේ නායිකාව එක්ක හිටියේ මෙතුමල්ලගේ ආණ්ඩුවේ චන්ද්‍රිකා කුමාරතුංග මැතිනි. බලන්න හැන්සාඩ් එක 2017 මාර්තු මාසේ 8 වෙනිදා. මගේ ප්‍රශ්නෙට උත්තර දෙන්න. පැහැර ගැනීම මරා දැමීමද? පැහැර ගැනීම කිසිම පැහැර ගැනීමක් වෙලා නැහැ මරා දැමීම් වෙලා නැහැ මරා දැමීම් වෙලත් නැහැ කිසිම මාධ්‍යවේදියෙක් පැහැර ගැනීම කිව්වත් නැහැ පැහැර ගැනීම තමයි හරි ඔබතුමා කියනවා නම් මට එක මාධ්‍යවේදියෙක් නමක් කියන්නේ 2010 15 අතර පැහැර ගිල්ල මරලා දාලා තියෙන මරපු එකෙක් පැහැර ගත්තේ නැහැ මරා ගත්තා එක්කෙනෙක් නමක් කියන්නේ බොරු කියන්න බෑ බොරු කියන්න බෑ ඒ කාලේ මේ දයක් උනේ නැහැ පළවෙනි යුගේ වෙලා තියෙනවා ලසන්ත වෙලා තියෙන්නේ කොයි කාලෙද අර යුදවකවානුවේ මේ රටේ යුදවකවානුවේද අපි දැක්කනේ ඕනම රටක 2010න් පස්සේ දසන්ත නෑ නෑ ලසන්ත මැරෙන්නේ 2008 ඊළඟට ඔය අනිත් ඔය මාධ්‍යවේදී ඉතින් මම නෙවෙයි කියන්නේ ගයන්ත කරුණාතුල මේ බුදු ගිල්ල අහන්න මේ හැන්සඩ් එක බලන්න ඒ නිසා ඒ ඔබතුමා කරුණු විකෘති කිරීමක් වුණා කියලා තාම කනගාටුයි කියන්නේ ඊළඟට ගරු ඇමතුම අවසාන වශයෙන් මරලා නෑ දැන් අශෝක ඇමතුමා කියනවා මේ බලන්නකො ගත්තේ බිලියන 10යි මේ ආණ්ඩුවේ මැමති කෙනෙක් වට ට්‍රිලියනයක් පාඩුව ට්‍රිලියනයක් කියන්නේ බිලියන ඒවා 10 කෝටි ලක්ෂයක් ඔව් කෝටි ඒවා ලක්ෂයක් ලක්ෂේ ඒවා නම් කෝටියක් මේව වෙන්න බෑනේ කියලා ගරු ඇමතුනි වෙන විදිය කියලා දෙන්නයි හදන්නේ කොහොමද උනේ ඔබතුමාම පිළිගත්තා මේකේ පාඩුව අපි ගන්නේ කරනවා ක්‍රම වර්ග 3කට ගරු ඇමතුමා එකක් තමයි බැඳුම් කර වංචාව තුලින් ආණ්ඩුවට සිදු වුණු පාඩුව බැඳුම් කර වංචාව තුලින් ඇති වෙච්ච පොලි අනුපාතය කියලා. එතකොට දැන් පළවෙනි දේ තමයි ඔබතුමා කියන දේ බිලියන 3කට පොලි අනුපාතය වැඩි වෙලා දෙනවා 100%. ඒ 100% වැඩිවීම අවුරුදු 30කට බලපානවා. ඒ ගන්නේ කරාම එනවා බැඳුම් කර වංචාව නිසා බැඳුම් කර වලට වැඩි පොලිය ගෙවීමෙන් ආණ්ඩුවට සිදු වුණු පාඩු. ඔබට කියන්නේ කාලේ 12 දෙනා මම දැන් පැහැදිලි කරනවානේ. ඊට පස්සේ ඕන ප්‍රශ්නයක් අහන්න ඔබතුමාගේ අන්තිම ප්‍රශ්නයට උත්තර දෙල තමයි ගෙදර යන්නේ. ඉතින් ඉවසීමෙන් අහන් ඉන්න. දෙවෙනි කැටගරිය තමයි ගරු ඇමතුමා පොලි අනුපාතය 100%ක් වැඩි වුණාම ආණ්ඩුව විසින් බැඳුම් කර හරහා බැංකුවලින් බැංකු අය හරහා විවිධ ක්‍රමවලින් ණයට ගන්න හැම එකේම ඒ පොලි අනුපාතයේ වැඩිවීම බලපානවා. ඒතර සමස්ත අනිකුත් ණයවලටත් මේ වැඩි වෙච්ච පොලි අනුපාතය වැඩි වෙලා එන්නේ. ඒතර හැමතැනම මේ වැඩි වෙච්ච එක ගෙවනවා. අනිත් සෑම ණයමත් දැන් වැඩි පොලියක් ගෙවන්නේ. තුන්වෙනි එක ආණ්ඩුවේ පොලි අනුපාතය තමයි අපි කියනවා බේස් ඉන්ට්‍රස්ට්. පදනම් පොලි අනුපාතය. අඩුම පොලි අනුපාතය ආණ්ඩුවට දෙන ණයයි. ආණ්ඩුවට දෙන ණය අවදානමක් නැහැ. ඒක ආණ්ඩුවක් කවදාවත් බංකොලොත් වෙන්නේ නැහැ. මොකද ආණ්ඩුව තමයි මුදල් අච්චු ගන්න. ඒතර ආණ්ඩුවේ පොලි අනුපාතය වැඩි වෙච්ච ගමන් ඊට සාපේක්ෂව රටේ අනිත් සියලුම පොලි අනුපාතය වැඩි වෙනවා. අපි ගන්න වාහනෙට ගන්න ලීසින් එක, ගේ හදන්න ගන්න නිවාස ණය, ව්‍යාපාරිකයෙක් ගන්න බැංකු අයිරාව නැත්තම් ඕඩි එක, මේ හැම එකම වැඩි වෙනවා. ඒතර මේ සමස්ත ආර්ථිකයේ වෙන පාඩුවක් තියෙනවා. ඊළඟට මේ වංචාවත් එක්ක ආයෝජකයන්ට විශ්වාසය නැති වෙලා මූල්‍ය වෙළඳ පොලින් සහ කොටස් වෙළඳ පොලින් විදේශීය ආයෝජන රටෙන් අරන් ගියා. ඒක නිසා ඩොලර් එක වේගෙන් පිරුණා. අපි තමුන් අන්සලට ආණ්ඩුව බාර දෙද්දි රුපියල් 132කට තිබ්බ ඩොලර් එක 155 දක්වා නැග්ග. දැන් පොඩ්ඩක් වැටුණා. පොඩි පිටරට සල්ලි ටිකක් ආපු හින්දා. එතකොට ඩොලරේ පිරිච්ච ගමන් රට ඇසට එන පිටරටින් එන සෑම බාණ්ඩික මිල වැඩි වෙලා ජීවන වියදම ඉහළ ගියා. ඒකෙන් ආර්ථිකයට වෙච්ච හානිය කියන්නේ මේ සමස්තය ගණන් කරාම තමයි රුපියල් ට්‍රිලියනක් වෙන්නේ. මේ ට්‍රිලියනේ වන්නේ කෙසේද කෙනෙක් ගැන ආචාර්ය නාලක ගොඩේව මහත්තයා මෞබිම් පත්‍රයේ ලිපියක් කියලා ගණන් හදලා පෙන්නනවා. කාලයක් තියෙන පුතුමාට තවත් විනාඩියක් කාලයක්. ඔව්. එතකොට තවත් විනාඩියක් ඉතුරු වෙලා තියෙන නිසා අපි කතා නොකරපු කාරණයකට යමු. ගියාගත්ත කාරණා අතරින් එකක් තමයි දැන් මෙතුමන්ලා කතා කරා අපේ ජනතා විමුක්ති පෙරමුණ එතුමන්ලට මේ දැන් නාස්තිය දූෂණයට එරෙහිව බලය දෙන්න. මේ ගරු සුනිල් හඳුන්නේති මන්ත්‍රීතුමනි තමුන් වහන්සේලාගේ දේශපාලන භාවිතාව ගත්තම
ගම පාලනය කරන්නත් හැකියාව තියෙනවා. 1994 ජනාධිපතිවරණය චන්ද්‍රිකා මැතිණිය වෙනුවෙන් අපේක්ෂකත්ව ඉවත් කරගන්න. ඊට පස්සේ වැරදුනා කියලා පිළිගන්න. 94 චන්ද්‍රිකා මැතිණිය බලයට පත් වෙලා කරන දේවල් දැක්කට පස්සේ ඒක විවේචනය කරනවා. ආයේ චන්ද්‍රිකා නෝනත් එක 2004 ගහනවා ගිවිසුමක්. ප්‍රතිපත්ති ප්‍රකාශයක් කියලා අවුරුදු 6කට බලය ඉල්ලනවා. හැබැයි ගිහිල්ලා 2015 ජූනි 15 යන්තම් අවුරුද්දේ මාස 3යි යද්දි 2015 ජූනි 15 ආණ්ඩුව ඉවත් වෙනවා. අනේ මේගොල්ලොත් එක්ක අපිට අවුරුදු 6කට ජනතාවට කියනවා අපිට බලය දෙන්න අපි මේ ආණ්ඩුව ශ්‍රී ලංකා නිදහස් පක්ෂය වැරදි මට්ටු කරගෙන අපි ගෙනියනවා එහෙමයි කිව්වේ. හැබැයි අවුරුදු එකමාරක් යන්නත් කලින් අපිට වැඩියෝ මේගොල්ලොත් එක්ක ඉන්න කියලා එළියට යනවා. 2005 දී මහින්ද මාත්‍ය බලයට ගිනවා. ගිනල්ල මාස 6ක් යන්න කලින් මහින්ද මාත්‍යට පහර දීගෙන මෙතුමල්ලා ඒ කියන්නේ තමන් ගත්ත තීරණේ වැරදි කියලා නේ කියන්නේ. 2010 2015 රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ ප්‍රධාන සම්දානයට අපි සාය දෙන්නේ 2010 අපේක්ෂකයා දිනන්නේ 2015 දිනනවා. දිනන මුල් කාලේ ආණ්ඩුවට සම්බන්ධ වෙනවා. විධායක කමිටුවේ ඉන්නවා, දූෂණ හොයන කමිටුවල ඉන්නවා, රටේ පාලනයට සම්බන්ධ වෙනවා. ඉතින් එහෙම කරලා දැන් මේ ආණ්ඩුවට පහර දෙනවා මේ ආණ්ඩුව වැරදි කියලා. ඒතොර ඉතිහාසයේ පුරාම දේශපාලනේ ගත්ත තීරණේ වැරදි කියලා පේන පිරිසකට ගමේ රටේ ආණ්ඩුව තියා ගමේ ආණ්ඩුව බාර දෙන්නවත් ජනතාව වික්ෂයක් නැතුව කරාවිද කියන ප්‍රශ්නේ ගරු මන්ත්‍රීතුමනි අද ජනතාවට මතු වෙනවා. ඔබතුමාලගේ පෞගේ දේශපාලන භාවිතයේ තමුන්නාන්සලට වැරදුනා කියලා අපි නෙවෙයි කියන්නේ. අපි හිතනවා 2005 තමුන්නාන්සල කරේ හරි දෙයක් කියලා. හැබැයි තමුන්නාන්සල කියනවා තමුන්නාන්සලට වැරදුනා කියලා. භාවිතාවර. ඒ නිසා මේ දේශපාලන තීන්දුව ටික වැළුවම් පස්සේ තමුන්නාන්සලට ගමේ ආණ්ඩුවක් බාර දෙන්න ජනතාවට සාධාරණ බියක් ඇති වෙනවා. බොහොම ස්තුතියි. අපි විරාමයකට යනවා. විරාමයෙන් පසුව මේ වටේ අවසන් අවස්ථාව විජේපින සොයිසැමෙත්තුමා සූදානම් වෙනවා. හොඳයි, ඉරාමෙත් යම් යම් සාකච්ඡා සිදුවීම් පවතින. හොඳයි, අපි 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 සජීවීව ජනතාව සමග ඉන්නේ. අපිට ප්‍රශ්නයක් අහන්න සූදානම් ඉන්නවා විජේපින සොයිසැමෙත්තුමාගෙන්. බත්තරමුල්ලේ නිමල් චන්ද්‍ර මහතා. නිමල් මහතා, සුබ සන්ධ්‍යාව. මට දැනගන්න ඕනේ දැන් ගිය සැරේ ජන්ද විලාවේදී උපෝම මහජනයකින් ඉල්ලා ඉල්ලා දේශපාලන නායකයෝ දූෂිතයන්ව මේ පාර්ලිමේන්තුවට යවන්න එපා කියලා මහජනයන් ඉල්ලීමක් කරුවා. ඒ ඉල්ලීම අනුව සොයිස මන්ත්‍රීතුමාව සම්පූර්ණයෙන්ම පාද්දලා අයින් කරුවා, දේශපාලන අයින් කරුවා. නමුත් ඊට පස්සේ ජනාධිපතිතුමාට පිළිතුරු දෙන්න යා මන්ත්‍රීකමක් අරගෙන ඇමතිකමක් කරකුත් අරගෙන අද ඇවිල්ලා කතා කරනවා මහ ලොකුවට මේ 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 මහජනයා ගැනයි මේ පක්ෂ ගැනයි සේරම ගැන කතා නැති ආයතන බැල බැල. නමුත් එයා සම්පූර්ණයෙන් ප්‍රතික්ෂේප වෙච්ච පුද්ගලයෙක්. හොඳයි, බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. මම හිතන්නේ ඔබතුමාගේ මේ මේ මැතිවරණ දේශපාලනේ පක්ෂ දේශපාලනේ කියන්නේ දෙකක්. ඔබතුමාගේ ගණනය කිරීම සම්පූර්ණයෙන් වැරදි. එහෙනම් මේ රටේ කිසිම කෙනෙකුට ආයි පාර්ලිමේන්තුවට එන්න බෑ. මොකද මහින්ද රාජපක්ෂ මහත්තයා පැරදිලා තියෙනවා, රනිල් වික්‍රමසිංහ මහත්තයාත් පැරදිලා තියෙනවා, මේ මේ ඔක්කොම පැරදිලා තියෙනවා. ඉතින් මම ඒ ගැන ඔබගේ දැනුම පිළිබඳ මම එච්චර විමසන්න යන්නේ. මොකද නීත්‍යානුකූල ක්‍රමයක් තුළ ශ්‍රේෂ්ඨාධිකරණයට කියලා ශ්‍රේෂ්ඨාධිකරණයත් පිළිගත්ත ක්‍රමයක් තුළ තමයි මම පාර්ලිමේන්තුවට ආවේ. කරුණාකරලා මම එකක් කියන්නම්. මේ ඒ තිබුණු වාතාවරණය අනුව මා ප්‍රතික්ෂේප කරේ නැහැ. තේරෙනවද? මනාප ක්‍රමයේ තුළ කවුරුත් ප්‍රතික්ෂේප වෙන්නේ නැහැ. පාර්ලිමේන්තු මැතිවරණයකදී මනාප ක්‍රමයේ තුළ මනාප අඩුවීම පමණයි වෙන්නේ. ලැයිස්ට්‍රේ ඉන්න අනිත් කෙනාට යන්න පුළුවන්. තේරෙනවද? ඒක නිසා අපි ඉහෙලින්ම දිනන මිනිස්සු අපි කරපු වරද තමයි මහින්ද රාජපක්ෂ මහත්තයාට මේ මැතිවරණය මෙහෙවන්න දීපු එක. ඒ දීපු නිසා එතුමගේ කණ්ඩායමක් හදාගෙන වෙනම මේ ගේම් එකක් ගහගෙන ගියා අපේ හැම දින. හැබැයි මතක තියාගන්න, එක්සත් ජාතික පක්ෂයේ ළඟ නැව්වනම් මෛත්‍රීපාල සිරිසේන මහත්තයා ජනාධිපති වෙච්චකම මැතිවරණ තිබ්බනම් ඔය එකෙක්වත් දිනන්නේ නැහැ. එහෙමනම් මේ අද මේ පෙරදිච්ච කට්ටිය තමයි දිනන්නේ. අපි දිනනවා. එහෙමනම් එදා මහින්ද රාජපක්ෂ මහත්තයා ඉල්ලන්නෙත් නැහැ. මතක තියාගන්න ඕන තමුන්නාන්සේලා ඔය කෑ ගහන අය මහින්ද රාජපක්ෂ මහත්තයාට හරියට වැඩ කරා නම් එතුම පරදින්නෙත් නැහැ. අපි එදා එතුම දිනවන්න වැඩ කරේ. ඒක නිසා මම හිතන්නේ ඔබතුමාට මේ මේ මම මහලොකුවට හැමදාම කෑ ගහන්නේ. මතක තියාගන්න, මම දූෂිතයෙක් නෙමෙයි. අනේක මතක තියාගන්න ඕන තමුන්නාන්සේලා. මේ රටේ ජනතාවට අපට
මේ හෘදයට හෘද සාක්ෂියට එකඟව කියන්න පුළුවන් විජය මුනිසෝවිසා කියන්නේ දූෂිතයෙක් නෙමෙයි. මහින්ද රාජපක්ෂ මහත්තයා මම පළාත් සභාවෙන් ඉවත් කරන්න මම පාවිච්චි කරපු වාහන ගැනත් මේ ජනාධිපති විමර්ශනයෙන් බැලුවා. තේරෙනවද? කේසාන්තයේ සිට පාදාන්තය දක්වා ජනාධිපති විමර්ශනයෙන් බැලුවා. හැබැයි අපට කිසිම ඇඟිල්ල දික් කරන්නවත් චෝදනාවක් නැහැ. ඒ නිසා අපි ආඩම්බරෙන් දේශපාලනය කරන්නේ. අපට පක්ෂයක් තියෙනවා, පක්ෂ දේශපාලනය කරනවා. මම ඒ ගැන ඊට වඩා වෙන යමක් මොකුත් කියන්නේ නැහැ. ඔබතුමාගේ දැනුම ගැන මම සතුටු වෙනවා. ඔව්. දැන් කිව්වනේ අපි මොකුත් කළා නැහැ. මම කියන්නම් මේ ආණ්ඩුව බාර ගන්නකොට, මොකද මේ ආණ්ඩුව දිනසීයේ ගම්මන්පිල මහත්තයා හිටියේ නැහැ. ඔබතුමා දිනසීයේ මැතිවරණ පාර්ලිමේන්තුව ජනවාරි 8 වෙනිදා මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා දිනුවාම ඔබතුමා පාර්ලිමේන්තුවේ හිටියේ නැහනේ. නේද? හිටියද? නැහනේ. ඉතින් කතාව කරන්න මම උත්තර දෙන්නේ. ඔය හිටියේ නැහැ. මම මේ කියන්නේ ඔබතුමාට මේ මේ අර මම උත්තර දෙන්න කතා කරගෙන යන්නකො. හැබැයි මම දිනලා මම අපි ජනවාරි 9 මේ මේ 9 වෙනිදා අපිව ගෙන්නුවා. කවුද? ඡන්ද ගණන් කර කර ඉන්නකොට තමයි අපිව ගෙන්නුවේ. ගෙන්නලා මහින්ද රාජපක්ෂ මහත්තයා මොකද්ද කරේ? එතුමා කිව්වා මම පරාදයි. කැබිනට් ඇමතිවරු ගෙන්නුවේ. මම කැබිනට් ඇමතිවරේ. එදා මම පරාදයි, මං ඒ ජනමතයට හිස නමනවා. මම රනිල් වික්‍රමසිංහ මහත්තයාට පාන්දර 4ට අරලීගහ මන්දිරයට එන්න කියලා මම බලය හුමාරු කරා. හරිද? ඊට පස්සේ බලනකොට බැසිල් රාජපක්ෂ රට ගියා. හරි? මම පාර්ලිමේන්තුවට පළවෙනි පාර්ලිමේන්තුවට මෛත්‍රීපාල සිරිසේන මහත්තයා ජනාධිපති වෙලා මම ගියේ ආණ්ඩු පක්ෂ පැත්තෙන් මම දොර ඇරියේ. දොර ඇරලා බලනකොට UNP 41ක් වාඩි වෙලා. මං ආරච්චිගුණ කතා කරලා මං කොහොමද මේගොල්ලෝ මේකේ වාඩි වෙන්නේ? එපා මට ආරච්චිගු අනේ සර් කෑනු ගහ කියලා එහා පැත්තෙන් වාඩි වෙන්න කිව්වා. මේ දැන් පාන්දර දෙකට විතර ඔගොල්ලෝ දිනුවම කොහොමත් ගහනවනේ. ගහන්න පටන් අරන්. හරිද? අපිට මට හැමතැනින්ම ටෙලිෆෝන් කෝල්ස් එනවා. ගැව්වේ නැහැ මේ පාර ගැව්වේ නැහැ. ගැව්වේ නැහැ, ගහන්න උනේ නැහැ. අපේ ටිකිරි මොලේට අපි කොහොම හරි මේ මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා පක්ෂ සභාපති කරගත්ත නිසා. ඔයාලා මේ ගහනවට බය දාන්නුට එකතු වෙන්නේ. නෑ නෑ, ඉන්නකෝ මං කියන්න. පැහැදිලි නැතිද බෝ? තව නෑ, පොඩ්ඩක් ඉන්න, චුට්ටක් ඉන්න ළමයෝ. හරිද? දැන් ඉතින් දැන් මට කියන්නකෝ එහෙනම්. අහගන්නකෝ. හරිද? මම ගිහිල්ලා ආයෙ අරලා බැලුවා. ආයෙ අරලා බලනකොට මෙන්න දිනේෂ් ගුණවර්ධන, තිස්ස විතාරණ, ඩිව් ගුණසේකර, වාසුදේව නානායක්කාර, මේ ඔක්කොම විමල් වීරවංශ, මේ ඔක්කොම විපක්ෂවාදී වෙලා අපිට තුනෙන් දෙක පාර්ලිමේන්තුවේ බලය තිබ්බා. ඒ තුනෙන් දෙක බලය තියාගෙන තමයි JVP එකත් විපක්ෂවාදී වෙලා JVP කාණ්ඩු ඉතිරි නැනේ කොහමද? අර JVP එක නිදහස්. නිදොස් කොට නිදහස්. හරි? හරි? මේගොල්ලෝ ගිහිල්ලා විපක්ෂවාදී වෙලා. එතකොට වාඩි වෙලා නිකන් හිටියේ නැනේ. අයවැයට අත ඉස්සුවා. 19 වෙනි සංසදෙට අත ඉස්සුවා. හරි? එතකොට මෛත්‍රී මේ මහින්ද මහත්තයා ගෙදර ගියා, බැසිල් මහත්තයා රට ගියා, අපිට රෙද්දි ගියා. තේරෙනවද? අපිට කවුරුත් නායකයෙක් නැහැ. අපි මම ඒ වෙලේ තමයි කතා කරලා මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාට කිව්වේ සර් දැන් මේ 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 අපිට ගහනවා කියලා මම කිව්වා. ඇත්ත කතාව කියන්න බෑ. ඒ පරිකෝ මචං අගමැති UNP ජනාධිපති ශ්‍රී ලංකා කියලා. ඉබ්බා දියේ දැම්ම වගේ යන්නේ නැහැ මේ කියලා මමත් ගියා. ගිහිල්ලා අපි මේ පොලිස් පයිතුමාට මගේ ටෙලිෆෝන් එකෙන් කතා කරා. පොඩ්ඩක් ඉන්නකෝ. එතකොට නියෝජ්‍ය පොලිස්පතිවරුන්ට මගේ ටෙලිෆෝන් එකෙන් කතා කරා. කතා කරලා තමයි ඔන්න අපි තීරණය කරා මේ පක්ෂය අපි මේ පක්ෂ නායකයා යටතේ විධායක ජනාධිපති UNPI ඡන්දෙ දුන්නත් ඔන්න එතුමා අපේ පක්ෂය කියලා පිළිගන්නව නම් එහෙනම් එතුමා අපේ නායකයා කරගෙන අපි මේ පක්ෂය ඉදිරියට ගෙනියන්න ඕනේ කියලා. වැටිච්ච අමාරුව හැටියට අප්පච්චි බලාගේ ඒක හොඳ නෑ, ඒක හොඳ පොසිටිව් තින්කින් එකක්. අප්පච්චි මලා කරදරයක වැඩිච්ච වෙලේ ගොඩෙන්න තියෙන ක්‍රමයක් ඒක. ඒක මේ අප්පච්චි මලා කියලා තේරෙනවද? අප්පච්චි කියන්නේ ඉතින් අපට ආදරය කරපු අපි හදපු වඩපු නමුත් ඉතින් මලාට පස්සේ අම්මත් එක්ක හරි කවුරු හරි එක්ක මේ ගමන යන මේ පක්ෂය අපි ආරක්ෂා කරා. අද මහින්ද රාජපක්ෂ මහත්තයාගේ ඡන්දය ඉල්ලන්න. අද මේ පොහොට්ටුවට දේශපාලනය කරන්න. අද පාරේ බහැල යන්න පුළුවන් වාතාවරණයක් ඇති වෙලා තියෙන්නේ. මතක තියාගන්න මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා මේ රටේ ජනාධිපති හැටියට ඉන්න නිසා සුදේව. මම මේ ගැන ඊට වඩා යමක් කතා කරන්නේ නැහැ. මම කියන්නම් එහෙනම් මෙන්න මේක. අපි මේ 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 අපි රජයක් ඇට මම මෙතන කතා කරන්නේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට පමණක් නෙමෙයි. තේරෙනවද? මෙතුමා මගේ කතාව මැද උත්තර දුන්නේ නැද්ද? මටත් මේකට පොඩි උත්තර දෙන්න. ගරු ඇමතුමා, ඔබතුමා හරි. ඔබතුමාට ගහනවා කියලා බයක් ඇති වුණා. ජනාධිපතිතුමාට කතා කරා. අප්පච්චි මලෝ කිව්වා එකතු වුණා. මට ගහනවා කියලා අපේ පාක්ෂිකයින්ට. මට කියවුවොත් මම ගහනවා. ගරු ඇමතුමා, ඒ අතරේ සාතිශය බහුතරයක් മന്ത്രിවරු පාක්ෂිකයෝ ඒ තර්ජනයට ගර්ජනයට මූණ දීලා ගුටි කාලා හිරේ වැටෙමින්
විපක්ෂ හැමාන්ට දැම මෙතුමල අවුදු විසිකාරක් විපක්ෂයට මෙතුමලට හිරේ වැටුනේ මෙයා වුණේ දූෂණ කරපු අය හරිද ඒවා අපි කියන්න මහින්ද රාජපක්ෂ මහත්තයාම දූෂණ චෝදනා එල්ල කරපු අය කී දෙනෙක් ඉන්නවද නෑ අද මෙතුමා දන්නවා ෆයිල් ෆයිල් කීයක් තියෙනවද ඒක තමයි මම කියන්නේ අපි බෙහෙරුවා ඒවා අපි බිලියනයක් දෙකක් අපි ගන්න IMF එකෙන් කොච්චර අන්ල දොඩුලද මේක බිලියන 14 15 බැංකු ගිණුම් වල තිබිච්ච නෑ දැන් මයින්ද මාතේ හොරා කියෝනේ ඒක මොන අල්ලුව එක බිලියන නඩුව තියෙනවා අවුරුදු 3ක් ගියනේ අල්ලන්න බණ්ඩාරනායක පිළිරුවත් එක්ක මේක වික්කේ වාඩි වෙලා තේරෙනවද කැබිනට් එකේදී ඔය කියා ගන්න දරුණා මොකද කැබිනට් එකේ මේවා ආවේ නැහැ ටිකිරි මොලේට ඔයා අර මනුස්සයට කරපු දේ චම්පිකට කරපු දේ ඒ මනුස්සයා ඔයා ගල්ලෙන්නේ බිඳලා ලෙන්දොර ඇරලා ගිහිල්ලා ඔය මනුස්සයත් එක්ක එළියට බහැලා ගිහිල්ලා ඒ මනුස්සයා ඔය ජුමන්ට තල්ලු කරලා ඔයා දීපු ගේම ඔබ ඉතිහාසෙ වට කියන්නේ ඔයා වගේ මනුස්සයෙක් මං හිතන්නේ මේ දේශපාලන කරලිය මිටි උඹහරි මිටි මිනිහා විශ්වාස කරන්න බුදු අම්මෝ ඔයගේ ටිකිරි මොලේ ඔබගේ මල්ලිය බය මොලේ තිබ්බනම් මම කොට දැන් මගේ ටිකිරි මොලේ තිබ්බනම් මල්ලිය මාත් ගොඩ මගේ ටිකිරි මොලේ ගැන රටේ ජනතාව දන්න ඔබතුමා බය වෙන්නේපා මගේ බය මොලේ කියලා පිළිගන්න මගේ කාලේ ගන්න අපි වසර 3ක් මුකුත් කරේ නැහැ මේ ආණ්ඩුව ගන්නකොට 106.9ක් රුපියල් මේ රටේ ජනගහණයෙන් 5700 ආදායම 133ක මාසික ආදායම 11400යි රුපියල් 152ක ආදායම 18240යි මේකයි අපේ රටේ තත්ත්වය වරාය හැදුවා ගුවන්තොටුපළ හැදුවා අධිවේගී මාර්ග හැදුවා නමුත් අපේ ගම්වල ජීවත් වෙන අහිංසක මිනිස්සු දෙහිගැටයක් දොඩම් ගෙඩියක් එහෙම නැත්තම් දිවුල් ගැටයක් ඕක තියාගෙන පාරේ ඉස්කෝලේ යන පොතක් පතක් ගන්න පාරේ යන තත්වෙට මේකට පත් කරලා තමයි මේ කය ගැහුවට අපි මමත් කැබිනට් ඇමතිවරේ කී හැටියට හිටියා තේරෙනාද අපි කයිවාරු ගහනව අර කරා මේක නමුත් අපි ආඩම්බරෙන් කියන්න මේ රටේ උමාවය යාන්ඔය මොරාන මේ එකවත් වන්දි ගෙවර නැහැ. අද අපිට වන්දි ටික දෙන්න බෑ. මෙතුන්න මේගොල්ලෝ පිකටින් කරනවා. මට මොකද දෙන්න? ඔබතුමා සංඛ්‍යාලය කරන එක සඳහන් කරා. ඒ සංඛ්‍යාලය මට පොසිටිව් දෙන්න බැරි වෙලාද? ඒ ඔෂන් එන්නේ නැහැ නේ දෙන්න පුළුවන්. අපි ඉවර කරා. මෙතුමා සංඛ්‍යාලය කරන එක සඳහන් කරා දැන් මේ ආණ්ඩුව මේ දෙනකොට 2015 දී මෙන්න මේ තත්ත්වය තිබ්බේ කියලා. වසර 3ක් යනකොට ඒ කියපු සංඛ්‍යාලය කරනවල ජනතාවගේ ජීවන තත්ත්වය ඉහළ යෑමක් තියෙනවා. ඉන්න මං කියන්න. ඉන්න මං කියන්න. නෑ මං අහන්නේ සංඛ්‍යාලය කරනවල කෙලින්ම සඳහන් කරන්න. මම බඩු මිල ගැන කතා කරන්නේ. ඔබතුමා උදාහරණයක් දෙන්න කාරණා තුනක් එක්ක මං කියන්න තේරෙනවද බඩු මිල ගැන කතා කරන එක මෙතුමා අබේසිංහ මහත්තයා කතා කරා තේරෙනවද ඔබතුමා දක්වපු සංඛ්‍යා ලේඛන තුනේ ඒ සංඛ්‍යා ලේඛන කැබිනට් එක දන්නේ ඔබට ඒක බාර ගන්න මම බාර ගන්න තාම අදපත් කියන්න පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න මට කාලි දෙන්න එතකොට මේ වසර 3ට දැන් බලන්න අපි ගත්තම උමාවය මේ මොරාන යාන්ඔය මේ එතකොට මේ ඔක්කොම මේ මහා විශාල යෝජනා ක්‍රම ආරම්භ කරලා ගින්නිල් වල මිලියන දහස් ගණන් වල යෝජනා ක්‍රම ආරම්භ කරලා ගහකොළ මහ පොළොව සතාසීපාව මේ මොකුත් ගැන සොයන්නේ නැතුව ඒ ගිවිසුම් මස්සම් කරලා ඒ වැඩ ආරම්භ කරන තත්ත්වයේ වටවත් පරිසරය හදලා තිබුණා අපි අද මේ වැඩ ආරම්භ කරලා මොර්ගහකන්ද ඇතුළත්ද මොර්ගහකන්ද වෙනම ව්‍යාපෘතියක් මං කියන්නේ ඒ ආරම්භුණත් ඒ කාලේ නේද 2007 ආරම්භුනේ මොර්ගහකන්ද මම 2000 තමයි මේ තාක්ෂණික ඇගයීම් කරේ මම රාජ්‍ය නියෝජ්‍ය ඇමති කාලේ ව්‍යාපෘති ආරම්භුනේ 2007 හරි ඇත්ත ආරම්භ කරා මේ සියලු දේවල් ආරම්භ කරාට මේ එකකවත් වන්දි ගෙවල මේ සෙටල්මන්ට් කරලා ජනතාව පදිංචි කරලා ඒ කිසිම දෙයක් කරලා තිබුණා නමුත් ඒ සියල්ල අපි කරලා අද මේ රට මුකුත් කරේ නැහැ කියනවනම් තේරෙනාද
මේ සියලු ප්‍රධාන යෝජනා ක්‍රම අද අවසන් නදීරේ තියෙන්නේ. මේ රජය කරේ. තේරෙනවද? අද මේ වගේ වතුර පුරවන්න, අද මේ වගේ ඇලවල් කපන්න වෙනම ගිවිසුම් ගහලා ඒ ඇලවල් වලට වෙනම සල්ලි දීලා ඊළඟට රඹකැන්නෝ සෙකන්ඩ් ෆේස් එක දෙවෙනි පියවර. ඊළඟට හැඩෝය දෙවෙනි පිය මේ මේ කුරුණෑගල මොකද්ද? දැදුරුවය දෙවෙනි පියවර. තේරෙනවද? මේ වගේ රටේ මහා දැවැන්ත ගොවියට වතුර ටික දෙන භූමියේ අයිතිය දෙන ජලයේ අයිතිය දෙන මහා දැවැන්ත වැඩපිළිවෙලක්. මම බය නැතුව අභියෝග කරනවා. හරිද? මම මොනරාගල දිස්ත්‍රික්කේ වැව් 200ක් ආරම්භ කරලා තියෙනවා. වැව් 200න් දැන් අපි 100ක් හදලා ඉවරයි. තේරෙනවද? අක්කර අඩි 9000ක් අලිකොටේ වැව. ඒකේ කිලෝමීටර් 38ක සිංහලයා ගමහර ඇල යනවා ගිහිල්ලා කුඩාවේ බලහරුව ජලාශයේ 125ක් 40ක් අපි අවසන් කරලා ඉවරයි. හඳපානගල අක්කර අඩි 5000 ඉඳලා 15000ට වැඩි කරලා දැන් කන්න දෙක වගා කරලා මේ පහුගිය කන්නේ ඉතාමත් අමාරු කන්නේ මිලියන 200ක අතිරේක ආදායමක් ලැබුවා. අපි පදවි ව්‍යාපාරේ මේ නියගේ තියාගෙන අවදානම අරගෙන අපි වීබුසල් 1,20,000ක් අපි නිෂ්පාදනය කර බිත්තර වී පමණක්. අපි වීබුසල් 20,000ක් නොමිලේ ලබා දුන්නා. එතකොට මේ ආණ්ඩුව වැඩ කරේ නැහැ. මේ ආණ්ඩුව අර සියඹලා ගෙනාවෙම නැහැ කියලා කාටවත් කියන්න බෑ. මේ ආණ්ඩුව සියඹලා ගෙනෙලා තියෙනවා. මම එකින් එක කියන්නම්. අධ්‍යාපනය ලබන දරුවන් වෙනුවෙන් මෙතෙක් අයවැයකින් වෙන් කළ විශාලම මුදල් ප්‍රමාණය වෙන් කිරීම. වයඹ විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ ඉදිකිරීම ආරම්භ කිරීම. ළඟම පාසල ඉදිකිරීමක් කරන්න මට අවසර දෙන්න. ළඟම පාසල හොඳම පාසල කියන්න දෙන්න අවසර දුන්නා. ලොකුම මුදල් වෙන් කිරීම කළ බව නම් ඇත්තයි. හැබැයි මේ මුදල් පාවිච්චි කළ නොතිබුණ බවත් පුදුමක් කියන්න ඕනේ. අධ්‍යාපන අමාත්‍යාංශයේ මුදල් පාවිච්චි කීයද? වැඩක් නැහැ නේ මුදල් වෙන් කරලා. මං කියන්නේ ඒක ඇත්ත. ඒකට හේතුව වෙන් කළ වැඩ නැහැ. ජනතා ප්‍රයෝජනයකට පාවිච්චි කරන්නේ. ඒකට හේතුව පළාත් සභාවල තිබුණු ක්‍රමවේදය. පළාත් කොහමරි සල්ලි පාවිච්චිුන්නේ නැහැ නේ. දැන් මම වාරි මාර්ගෙන් දුන්නා මේ ගංවතුර කළමනාකරණයට මහ දැවැන්ත මුදලක් දකුණු පළාත් සභාවට. නමුත් පාවිච්චි කළා නැහැ. මගේ ප්‍රගතියත් අඩු වුණා ඒකෙන්. මම 60 70ට මම ප්‍රගතිය ගත්තා. ඉතින් මේවා යාන්ත්‍රණ නැතිකම. තේරෙනවද? ඊළඟට ලක්ෂ 45ක් පමණ පාසල් දරුවන් සඳහා රුපියල් ලක්ෂ 2 බැගින් රක්ෂණාවරණේ. එතන විශ්වවිද්‍යාල ශිෂ්‍යයින්ගේ මහපොළ ආධාරයේ රුපියල් 5000 දක්වා වැඩි කරලා තියෙනවා. 2014 විශ්වවිද්‍යාලවලට ඇතුළත් කරගත් සිසුන් ගණන 24198යි. 2016 ඒ 27630යි. 3405ක වැඩිවීමක්. විශ්වවිද්‍යාලවලට දරුවෝ ඇතුළු කරගත්තා 3405ක්. එතකොට සියලු සරසයි සිසුන්ට නේවාසිකාගාර ව්‍යාපෘති යටතේ බිලියන 13.4ක වියදමින් නේවාසිකාගාර ඉදිකිරීම. සිසුන් 24,000කට නේවාසිකාගාර පාසුකම්. අයවැය කියවනවා වගේ උටි. නෑ නෑ පොඩ්ඩක් ඉන්න මේක. එහෙම මේ කරේ නෑ කියනකොට මගේ වෙලා හොයාගන්න හදන්නේ. ඒ අමාරු එක්කෙන්නේ ඔයා. වාගින් ගන්න අයවැයදී. මේ රටේ පොඩ්ඩක් ඉන්න මේ රටේ හදවත් සත්කම සඳහා භාවිතා කරන මුදල් ලැබති කරන්නේ. වෙනද පොලේ රුපියල් 75,000කට අලෙවන ලෝහයේ ස්ටෙන්ස් එකක් රුපියල් 24,000 දක්වා අඩු වෙලා තියෙනවා. නමුත් මා කාලේ පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. ඔය ඔක්කොම කියන්න ගියොත් නම් ඇත්තටම මම කිව්වේ කාලේ බොහෝ යනවා. නෑ උදුමයි කාලේ දැන් අවසාන වේගනේ මම මේ වැඩිපුර කාලේ ලබා දෙමින් යන්නේ. නෑ ඔබතුමාට වැඩිපුර කාලේ ලබා දෙමින් යන්නේ. දැන් බලන්න ඖෂධ මුදාහරණ ස්ටෙන්ස් එකක් ලක්ෂ 350,000යි. අපි ඒක 1,50,000 දක්වා. එතකොට ගැමිණි මවුරුන්ගේ පෝෂණ මේ විදියට මම එකක් කියන්න මේ විදියට අනිත් එක මේ විවස්ථා දායකයේ මේ රජයක් ලැබුණම ස්වාධීන මැතිවරණ රජයට 19 වෙනි සංශෝධනයෙන් රට ප්‍රජාතන්ත්‍රීකරණය කරන්න ජනාධිපතිතුමාගේ බලය අඩු කරලා ස්වාධීන මැතිවරණ කොමිසම 2016 අංක 12 දරන තොරතුරු දැනගැනීමේ අයිතිවාසිකම පිළිබඳ පනත ස්වාධීන රාජ්‍ය සේවක කොමිසම ස්වාධීන පොලිස් කොමිසම එකක් ස්වාධීනද බරපතල තාම නැහැ තාම මේ පොලිසිය ස්වාධීනද ඔයා කියන එක හරි නීතිය හදලා තියෙනවා දැන් ඔයා කිව්වේ නීතිය ඇදුවම ක්‍රියාත්මක කරගන්න එකයි කියලා තියෙන්නේ නෑ මම මේ මේක පරපතල දූෂණ චෝදනා විමර්ශන කිරීම ජනාධිපති කොමිසම ඉතින් මේ වගේ මේ රටේ මේ ප්‍රජාතන්ත්‍රීකරණය දැවැන්ත වැඩපිළිවෙලකට මේ ආණ්ඩුව ගිහිල්ලා තියෙනවා මේ රටේ මේ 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 තියෙන දේශපාලන සංස්කෘතිය වෙනස් කරන්න මෙතුමා ප්‍රශ්නයක් අහන්න ඉන්න මම කාලේ දෙන්න මේ අර මම යාන්න ඔය කිව්වනේ ඔව් දැන් මොර වැව ගෝමරන් කඩවල ඒ පළාත් වල මිනිස්සු ගොඩාක් පදිංචි වෙලා කරලා ගිහිල්ලා තියෙනනේ හැබැයි මේසු කන්න 3-4කින් වගා කරගන්න විදියක් නැහැ අපි කන්න වන්දි දුන්නා
කවද්ද වතුර දෙන්නේ? අපි දැන් අපි දැන් LB කැනල් එකට සල්ලි අනුමත කරගෙන කැබිනට් පත්‍රිකාව අනුමත කරලා අපි ඒගොල්ලන්ට නිවාස හදන්න සල්ලි දෙනවා. පැල්පතකට පවා ලක්ෂ 8ක් දෙනවා. එතකොට අපි ඒගොල්ලන්ගේ කන්න වන්දි දුන්නා. දැන් මේ සැරේ වන්දි දෙන්න හදනවා මැතිවරණ මේ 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 දැන් වන්දි දෙන්න පුළුවන්. මැතිවරණ කොමසාරිස්තුමා වන්දි ගිහිලා පදිංචි කරාට පස්සේ වතුර නිල්ලන්නේ වෙන මොකුත් නැහැ. මේ හොඳට ජීවත් වෙච්ච මිනිස්සු. හරිද? එහෙම මෙහෙන් ගිහිලා පදිංචි කරා. දැන් මේ මිනිස්සු බලාපොරොත්තු වතුරක් නෑ. එතකොට වගා කරන්න විදියකුත් නෑ. මේ මේ කියන්න තියෙන විශාල වැඩ කොටසක් තේරෙනාද? මේ මේ මොකෝ මේ රටේ පාලන් ටික හැදුවේ නැද්ද? පාරවල් ටික හැදුවේ නැද්ද? අධිවේගී මාර්ග හැදුවේ නැද්ද? එතකොට ගුවන් පාලම හැදුවේ නැද්ද? ඇයි ඇයි මෙහෙම කතා කරන්නේ? මොකුත් කරේ නෑ කියලා. එහෙම කියන එක වැරදි. එහෙම කියන්න එපා. ඒක නිසා කරුණා කරලා මම අපි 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 කියන්නේ සුදේව මේ රට මේ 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 රට නිවැරදි මාවතට අවතීර්ණ කරලා ඉතාමත්ම ව්‍යාපාලන නව දේශපාලන සංස්කෘතියක් ඇති කරන්න මෛත්‍රීපාල සිරිසේන ජනාපතිතුමා මේ පක්ෂ දෙක එකතු වෙලා මහා ඉහලින් යම්කිසි වැඩ කොටසක් කරලා තියෙනවා. ජාතික වශයෙන් ජාත්‍යන්තර වශයෙන් තිබුණු අපවාදය අපි නැති කරගෙන තියෙනවා. ජාත්‍යන්තර වශයෙන් තිබුණ මහා විශාල අපවාදයක් විදුලි පුටුව ගැන කතා කරා. තේරෙනවද? ඇඟේ මයිල් කෙලින් වෙන්න මේගොල්ලෝ කතා කරේ විදුලි පුටුව ගැන. දැන් ඔන්න ගෙනිච්ච මෙන ගෙනිච්ච කියලා තමයි කිව්වේ. නමුත් එහෙම දෙයක් සිද්ධ වුණේ නැහැ. ඒක ඒක සම්පූර්ණයෙන්ම නිෂේධනය වුණා. එතකොට මේ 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 රට අද නියමිත තැනට ඇවිල්ලා තියෙනවා. තේරෙනවද? රණවිරුවන් වෙනුවෙන් කරන්න තියෙන දේවල් කරලා තියෙනවා. නෑ කියන්න බෑ. හැබැයි එකක් තියෙනවා. අර SWRD බණ්ඩාරනායක මහතුමාගේ රාජ්‍ය කාලයේ වගේ දවස් 365 නම් අවුරුද්දකට වර්ජන 366ක් සිද්ධ වෙලා තියෙනවා. තේරෙනවද? ඒ වගේ අද ප්‍රජාතන්ත්‍රවාදයේ තියෙන නිදහස තියෙන රතුපස්සල වගේ වෙඩි තියන්නේ නෑ, මිගමුයි වගේ වෙඩි තියන්නේ නෑ, මරන්නේ නෑ. ජලයේ අයිතිය ඉල්ලුවම තේරෙනාද? දීවරින්ගේ අයිතිය ඉල්ලුවම එතකොට තමන්ගේ ඒ මූලික අවශ්‍යතාවයන් පිළිබඳ කතා කරාම දිගට හරහාට ගිහිල්ලා ගහලා මරලා වෙඩි තියලා ඒ ඒ සංස්කෘතිය අද නැහෙනේ. අද ඕනේ ඔයාලට විරෝධය පාන්න පුළුවන්. අද හාබරකට යනකොට අපි දන්නවනේ අපි හිටියනේ පිස්තෝල අරගෙන පස්සෙන් පැන්නුවේ නැහනේ මරන්න. එයා කෝ දැන් තමුන්නාසලගේ ඒක හම්බන්තොට සංවිධායකයන්නේ. ඔව්. ඉතින් තමුන්නාසලනේ කරවල තියෙන්නේ. ඔව්. ඔව් ඉතින් තමුණා අද තිරි තමුණාසලත් අපිත් එක්ක නෙවෙයි. ඔව් ඔව් ඔව්. අද තමුණාසලේ සාසන සම්මිතයි. දැන් ඕගොල්ලන් මේ සෙල්ලම් පිස්තෝල නගාගෙන කරුණා කරලා මම එකක් කියන්නම්. මේ දේශපාලන පක්ෂයක් කියන්නේ සුචිරිතවාදී සමිතියක් නෙමෙයි. නේද? තමුණාසලේ ඔගෙන කතා කරන්නේ තමුණාසලේ හම්බන්තොටේ පිස්තෝල පෙන්නුවා කියලා. ඉතින් හරි කවුද දරනවා කියනවා. ඉතින් එහෙමනම් විවේචනය කරන්න. එහෙමනම් අඟුලි මාලට බෑ. ඉතින් කවදාකවත් නිවන් දකින්න බෑ කියන විදියට. නෑ තමුණාසලේ විවේචනය කරලා මම දෙකලා අපි අරන් තියෙනවා. අනේ මේ සභාවේ මමද මේ මාතෘකාව එදලා ගත්තේ. එයා පුනරුත්ථාපනය කරලා අපි අරන් තියෙනවා. ඒක පුනරුත්ථාපනය කරලා ජනතාවට තීන්දුව බාර දෙමු. පුනරුත්ථාපනය වුණායිද තෝරගන්න ඕනේ කියන එක අපි විරාමයට ගිහිල්ලා අවසාන වටේ දුන්න ගහන. අපි අවසාන වටේට ප්‍රවිෂ්ඨ වන්නේ පළාත් පාලන මැතිවරණය සම්බන්ධයෙන් අද දවසෙත් බලයේ දේශපාලන සංවාදය තුළ සාකච්ඡා කරේ හඳුන් ඇති මන්ත්‍රීතුමනි. මම හිතන්නේ උත්තර දෙන්න කාරණා ගණනාවක් තියෙන අවසාන වටේ අවස්ථාව උතුමාට. ඔව් දැන් එතන දැන් මේ බඳුන් කර ගනුදෙනුව ගැන ගොඩාක් කතා වුණානේ. දැන් ඒකට මේ මට පේන්නේ බඳුන් කර වංචාවට හවුල් වුණා වගේ මේකේ මේ බඳුන් කර ගනුදෙනුව හෙලිදරව් කිරීමට තයිතිකාරයෝ ගොඩාක් ඉන්නවා. ප්‍රශ්නේ තියෙන්නේ මේකයි. දැන් මට මන් දනතරමට කෝප් කමිටුවේ සභාපතිවරයා හැටියට ජනතා විමුක්ති පෙරමුණේ මන්ත්‍රීවරයෙක් නොහිටියනම් ඔබතුමාලම ඉතින් හෘද සාක්ෂිරිකම පිළිගන්නවා ඇති. මේ වාර්තා පාර්ලිමේන්තුවෙන් එළියට එන්නේ නැහැ. ඒක තමයි ඇත්ත. ඒක මම හිතන්නේ මේ කවුරු පිළිනොගත්තත් මේ රටේ ජනතාව පිළිගන්නවා. මොකද අපට ඒ සම්බන්ධ බැඳීමක් තිබුණේ නැහැ. අපි ස්වාධීනව කටයුතු කරා කියලා ඔබතුමාලත් තාණ්ඩු පක්ෂුණත් පිළිගන්නවා. ජනතා විමුක්ති පෙරමුණ හැටියට අපිට තිබුණේ මේ ගනුදෙනුවේ රටල වෙච්ච පාඩුව හොයන එක විතරයි. ඒක අපි හරියට කරායි වෙලාවේ. ඊළඟට මම දැන් ඒක කියන්න මෙහෙම දෙයක්. දැන් මේ වෙච්ච පාඩුව කොච්චරද කියලා මිනිස්සුන්ට තේරෙන්න. ඒ ආයතනෙම කියනවා බඳුන් කර සම්බන්ධයෙන් වංචාවට සම්බන්ධ වුණයි කියන ඇලෝසියස් ආයතනෙම කියනවා ඒගොල්ලෝන්ගේ 2015 2016 මුදල් වර්ෂයේ ලාභය විතරක් සුද්ධ ලාභය කෝටි 531ක් කියලා.
කියන්නේ සාමාන්‍යයෙන් ප්‍රාදේශ සභාවක මුළු ආදායමම ලාභේ නෙමෙයි ආදායමම වියදම් අඩු කරන්නේ නැතුව ආසන්න වශයෙන් අපේ රටේ පොඩි ප්‍රාදේශ සභා ඔක්කොම ගත්තොත් කෝටි 2ක් විතර තමයි. ඒ කියන්නේ ඇලෝසියස්ගේ කම්පැනිය අවුරුදු 215ක් ප්‍රාදේශ සභාවල ආදායමට සමානයි. ප්‍රාදේශ සභාවක් අවුරුදු 215ක් තිස්සේ හේව හොයන ආදායම ඇලෝසියස් මහත්තයල එක අවුරුද්දකින් හොයලා තියෙන ලාභ හැටියට. මූල්‍ය වර්ෂයක් තුල. ඈ මූල්‍ය වර්ෂයක් මේ මූල්‍ය වර්ෂයක් ඇතුළත. එතකොට හිතා ගන්න කොච්චරද කියලා ඉල්ල. ඊළඟට ඒ 2015 අවුරුද්දේ පෙබරවාරි මාසේ කනකරාභරණයක් උගස් සිව්වේ රුපියල් 178 පොලියට නම්. ඒ උගස බේරගන්න යනකොට අප්‍රේල් මාසේ කාට හරි කෙනෙකුට 115යි. මේ සාමාන්‍ය මිනිස්සු විතර මේක අපිට අදාළ නැහැ කියලා ඉල්ල. සාමාන්‍ය මිනිස්සු හැමෝටම අදාළයි. ඒ පොලියේ පාඩු අවුරුදු කීයක්ද? තව අවුරුදු 35ක්. මේ ගනුදෙනු අනාවරණය නූනනම් එහෙම ඔය කෝටි 531ේ ලාභ ඔය කම්පැනිය හොයනව අවුරුදු 35ක් තව. ඒක නිසා තමයි කිව්වේ අර පරිගණක දත්ත නිලධාරිය කියන්නේ ඒකේ පාඩුවේ ඉලක්කම ගණනය කරන්න පරිගණක ඉලක්කම් නැහැ කියලා. ඒ කියන්නේ ඒක ලියන්න ඉලක්කමක් නැහැ නේද? ඒකට අවුරුදු 35කට ගණන් හදුවොත් එම. එක අවුරුද්දක ලාභයේ කෝටි 531ක් නම් ඒක අවුරුදු 35ක් ලබනවා කියලා අනුමාන කරොත් එහෙම. හිතන්න කොච්චරද කියලා. ඉතින් ඒකෙන් බෙදපුවා බෙදාගත්ත කට්ටිය ගොඩක් ඉන්නවා. මම ඒක කියන්නේ නැහැ. ඊළඟට මෙතුමා අපේ ගම්මන්පිල මහත්තයා මතු කරන්නේ අපේ ඉතිහාසය තීන්දුව తీරන ගත්ත හැටි. ඒවා මේ අහඹු සිද්ධි නෙමෙයි. සමහරු ඉතිහාසයේ විකෘති කරනවා Tamanට වාසි වෙන විදියට. Tamanට පළ ප්‍රයෝජන විදියට. උදාහරණයට මෙතුමා කිව්වා අපි ඇමතිකම් දාලා එළියට බැස්සා කියලා. හැබැයි මෙතුමා කිව්වේ නැහැ මොකද කියලා. ඒක හංගනවා. මෙතුමා දන්නව හැබැයි. චන්ද්‍රිකා කුමාරතුංගගේ ජනාධිපතිතුමේ සුනාමි සහන මණ්ඩලය ගෙනල්ලා ප්‍රභාකරන්ට අවුරුදු 10කට උතුරු නැගෙනහිර ලියලා දෙන්න යනකොට අපි ඇමතිකම් කරානේ. එයා ආණ්ඩුවේ අගමැති සීමතානෝ දේශප්‍රේමී මහින්ද රාජපක්ෂ. අපි ආණ්ඩුවෙන් එළියට බැස්සා. ඇමතිකම් දාලා. මොකටද? සුනාමි සහන මණ්ඩලය පරාජය කරන්න. ශ්‍රේෂ්ඨාධිකරණයට ගියා. ශ්‍රේෂ්ඨාධිකරණයේ RKW ගුණසේකර මහත්තයා පෙනී හිටියා. රොමේෂ් සිල්ලා පෙනී හිටියා. එයා නීතිඥ මහතුරු හැටියට කිව්වා ඕගොල්ලෝ ආණ්ඩුවේ ඇමතිවරු හැටියට කැබිනට් මණ්ඩලයේ ඉඳගෙන මේ නඩුව ගෙනියන්න බෑ. සුනාමි සහන මණ්ඩලය පරාජය කරන්න ඕන නම් කැබිනට් මණ්ඩලෙන් එළියට බහින්න කියලා. අපි ඕගොල්ලන් ඒ ආණ්ඩුවට ගන්න අපේ ඇමතිකම් අපි වලින් අපි හරි ඒ වෙන කතාව. මම වෙන කතාව මම කියන්නේ හරිද? සුනාමි සහන මණ්ඩලය පරාජය කරන්න අපි ආණ්ඩුවෙන් එළියට බැස්සා. අද මේ බෙදනෝ කියලා කෑ ගහන දේශප්‍රේමියෝ ඕක ඇතුලේ ඇමතිකම් බදාගෙන අගමැතිකම් බදාගෙන හිටියා. ඔන්න ඇමතිකම් වලින් එළියට බැස්ස හේතුව. නැතු ඇමතිකම් කරන්න බැරි හින්දා නෙමෙයි. ඇමතිකම් ගන්න බැරි හින්දා නෙමෙයි රට වෙනුවෙන් අපි කියලා ඔය රට වෙනුවෙන් කෑ ගහන කවුරු හරි කෙනෙක් බැස්සද ඇමතිකම් වලින් එළියට? එදා බැස්සේ නැහැ. ඒව අමතක කරලා ඒව පැත්තකින් තියලා Tamanට වාසි වෙන විදිහේ තර්කයක් හදන්න ගණිතමය තර්කයක් හදනවා. JVP එකට දුන්නා ගත්තේ නැහැ හිටියා තිබ්බේ නැහැ හිටියා හිටියේ නැහැ අවසාන විනාඩිය. එහෙම. ඒවා දේශපාලන කුහක තර්ක. මට ඒක කියන්න තියෙන එච්චරයි. ඊළඟට ඇත්තටම අපි රටේ ජනතාවගෙන් ඉල්ලන තියෙන මේ මැතිවරණෙදී ඔබ ශ්‍රී ලංකා නිදහස් පාක්ෂිකය වෙන්න පුළුවන්, එක්සත් ජාතික පාක්ෂිකය වෙන්න පුළුවන් හැමදාම. ඔබේ පක්ෂ වලට ආදරය කරන්න පුළුවන්. නමුත් අපි කියන එක දෙයක්. ජනතා විමුක්ති පෙරමුණට එක අවස්ථාවක් දෙන්න. ගම පාලනය කරන්න, ගම හදන්න. අපි ඒ දේ කරන්නේ වැරදියට නම් හරියන්නේ නැත්නම් තව මාස 6කින් 7කින් එනවා පලාස් සභා ඡන්දේ. දෙන්න එපා. අපි 69 අවුරුද්දක් ඔබෙන් ඉල්ලන්නේ නැහැ. ඔබෙන් ඉල්ලන්නේ එක වතාවක් අපට දෙන්න. ඒ වතාවේ හරියට කරනවා නම් අන්න පාර්ලිමේන්තුව තෝරගන්න. අපි ජනාධිපතිකම ඉල්ලන්නේ නැහැ. අපි මහා ඇමතිකම් ඉල්ලන්නේ නැහැ. අපි කියන්නේ අඩුතරමේ ජනතා විමුක්ති පෙරමුණ කොහොමද ගම හදන්නේ කියලා අත්හදා බලන්න. දකින්න. මොකද මේ දෙගොල්ලටම අවුරුදු 69ක් දුන්නනේ. අවසන් කරමු. දැන් ජනතා විමුක්ති පෙරමුණට මේ ප්‍රාදේශීය සභා මැතිවරණයේදී මේ නගර සභා මැතිවරණයේදී ගම ඔබේ නගරය එක අවස්ථාවක් දීලා බලන්න. බොහොම ස්තුතියි. හොඳනම් ඔබ තීරණය කරන්න නැත්තම් එපා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි අශෝක් අපිසිංහ නියෝජ්‍යතුමනි. හෘදේව මේක මේ හැමපාරම කියන්න ඕනේ කියලා මට හිතෙන හින්දා මම මේ කියන්නේ. රනිල්ට රවීට කලින් විමල්දුටු මහින්දගේ ආර්ථික ඝාතනය මෙතුම ආර්ථිකයේ පැත්ත කියපු හින්දා. 2013 දෙවැනි මාසේ 15 විමල් විනාස කියනවා. මෙතුමා කියනවා මේ අපි කවද රවට්ටන්නේ? මේ රටට අපි කියන්න ඕනේ නැද්ද 1 බිලියනයක් ණය අරගෙන රෝලක් ගන්න රටක් කියලා. ඒ රෝල කවද වෙනකන් අපි ගහන්නද? කවදා හරි දවසක් එන්නේ නැද්ද මේ රෝල ගන්න බැරි?
මෙතුමාම කියනවා 2013 6 වෙනි මාසේ 11 තව අවුරුදු දෙකක් යනකොට විමල් වීරවංශ කිව්වේ ඇත්ත කියලා මට දැන් බණි ණයත් කියනවා ඒක මම දන්නවා ඒ නිසා මම මේ කියේ බය නැතුව කියන ඔය ජයසුන්දර ඔය තනතුර දාලා යන්නේ නැහැ ලේසියෙන් යන්නේ ඊළඟට එන මිනිහෙකුටත් ඒක කරන්න බැරි තත්වයකට හදලා ඒකේ ආයේ දෙකක් නැහැ මම කරුණා කරලා ඉල්ලනවා මේ ටේප් එක පරිස්සම් කරලා තව අවුරුදු දෙකකට පස්සේ දාන්න මේ විමල් වීරවංශ කියපු එකක් 2013 මෙන්න මේ தත්ත්වයේ තිබිලා අපි 2015 ජනවාරි 8 ආණ්ඩුව අරන් ආණ්ඩුව ගත්ත ගමන් අපි කෙරුවේ ඉන්ධන බිල අඩු කෙරුවා පෙට්‍රල් ලීටරයක් රුපියල් 40 තාමත් අඩුයි භූමි තෙල් ලීටර රුපියල් 71ක් තාමත් අඩුයි ඩීසල් ලීටර රුපියල් 25ක් තාමත් අඩුයි ගෑස් සිලින්ඩරයක් රුපියල් 1100ක් තාමත් අඩුයි ලංකාවේ වාහන තියෙනවා 71 ලක්ෂයක් ලියාපදිංචි කරලා මෝටර් සයිකල් තියෙනවා 39 ලක්ෂයක් දවසට මෝටර් සයිකල් එකකට ලීටර් දෙකක් ගැහුවොත් 40 රුපියල් දෙකකින් වැඩි රුපියල් 80යි 80 30කින් වැඩි රුපියල් 2400ක ඉතුරුවක් තියෙනවා 39 ලක්ෂයක් මෝටර් සයිකල් පාවිච්චි කරන අය 12 ලක්ෂය 3 wheel තියෙනවා 12 ලක්ෂ දවසට ලීටර් 5ක් ගැහුවොත් 45කින් වැඩි රුපියල් 200යි 230කින් වැඩි රුපියල් 6000යි රුපියල් 6000ක ඉතුරුවක් තියෙනවා මාසයකට මේ 3 wheel පාවිච්චි කරන එක්කෙනෙකුට 12 ලක්ෂයක් ඩීසල් වාහන තියෙනවා ලංකාවේ 13 ලක්ෂයක් දවසකට ලීටර් 10ක් ගෙවුවොත් රුපියල් 25000 වෙනවා 250යි 250 30 වෙනවා 7500යි මාසෙට 7500ක ඉතුරුවක් තියෙනවා ඉතින් මෙවැනි ඒගොල්ලන්ට ඉතුරුවක් තියෙනවා සෑම රාජ්‍ය සේවකයන් රුපියල් 10000කින් පඩි වැඩි කරුවා මං පසුගිය දුම්රිය වර්ධනයේදී කිව්වා එක දුම්රිය රුධිර මහත්තයෙක් කිව්වා සර් 10000කින් පඩි වැඩි වුණාට අවුරුදු දෙකකට මට රුපියල් දැනට 22000කින් පඩිය වැඩි වෙලා තියෙනවා 2022 මගේ රුපියල් 54000කින් පඩිය වැඩි වෙනවා කියලා ඒ විදිහට අනුපාතය අනුව පඩි වැඩි කරලා තියෙනවා අපේ රටේ 14 ලක්ෂයක් ඉන්නවා සමෘද්ධියයි සමෘද්ධි දීමනාව රුපියල් 1500 කෙරුවා 1500 3000 කෙරුවා 10000 කළා බිලියන් 12 කෝටි 1200ක් වේදම් කරපේ කෝටි 4200ක් දැන් සමෘද්ධියට වේදම් කරනවා එතකොට මහපොළ ශිෂ්‍ය 2500 5000 කළා වැඩිහිටි දීමනාව 10000 කෙරුවා එතකොට පොහොර සහනාධාරය කියලා රුපියල් 500ක් තමගේ අතින් දීලා පොහොර ගත්තේ අපි දැන් රුපියල් 25000ක් දානවා Tamanට ඕනේ ගානකට පොහොර ගන්න බුණ තමන්ගේ අතින් සතියක්වත් යන්නේ නැහැ ඒට ක්‍රීඩා ශක්තිය කියලා ළමයින්ට ක්‍රීඩා රුපියල් 1500 කරන මේ මට සම්බන්ධයෙන් රටේ ලොකු අර්බුදයක් මතුවෙලා තියෙනවා ඒ ඒ ඒ අර්බුදේ වෙන එක මම කිව්වේ දැන් අපි කරලා තියෙන සහන මේ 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 වගේ මල් ළඟ තියෙනවා අපි කරපු මේවා 51ක් මේ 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 කරලා අපි දරු මෙතුමා කිව්වා මේක කියන්න දැන් වෙලාවක් නැහැ වෙන මම මගේ කුරුණෑ ගලාසනේ 2015 ජනවාරි 8 ඉඳන් මේ දක්වා කෝටි 400ක වැඩ වෙනවා ලක්ෂ 40000ක කිලෝමීටර 40ක් කාපට් වෙනවා කිලෝමීටර 80ක් තාර දානවා වැව් ගිය අවුරුද්දේ 10 මේ අවුරුද්ද 10 වැව් 20ක් අමුණු 10යි ගිය අවුරුද්ද මේ අවුරුද්ද 10 වම් 20ක් ක්‍රීඩා පිටින ගිය අවුරුද්ද 10 මේ අවුරුද්ද 10 ක්‍රීඩා පිටින 20ක් ඒ වගේම ඉස්කෝල 35ක් තියෙනවා ඉස්කෝල 32කට මම සල්ලි දීලා තියෙනවා කෝටි 60ක් ලක්ෂ 6000ක් මුළු ලංකාවේම පාසල් 10100 පාසල් 7000කට කෝටි 6500ක් අපි මුදල් වෙන් කරලා තියෙනවා. ඉතින් ඒ ඒ වැටික වැඩේට කරගෙන යනවා. ඒ වගේම ආගම සිද්ධාස්ථාන කුරුණෑගල ආසනේ තියෙන පන්සල් 78 අපි පන්සල් වලට දීලා තියෙනවා මේ විශාල මුදලක්. ඒ හැම ආගම සිද්ධාස්ථානයකට දීලා තියෙනවා. සමිති සමාගම. මේ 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 විශාල මුදල දැන් අපි වේදන් කළා. දැනට අපි මධ්‍යම අධිවේගී මාර්ගයේ කරගෙන යනවා. 2020 මධ්‍යම අධිවේගී මාර්ගයේ ලංකාවේ ලොකුම ව්‍යාපාරිත කෝටි 42000ක් ඒකේ සම්පූර්ණ ව්‍යාපෘතිය. ඒක 2020 අපි ආරම්භ කරනවා. කුරුණෑගල ගත්තාම මගේ මේ දුම්රිය ස්ථානය කෝටි 7000ක් වෙනවා නවීකරණය කරලා. දැන් කුරුණෑගල පොල්ගහල ද්විත්ව මාර්ග බවට පත් කරන්න කෝටි 700 වෙන ඩොලර් මිලියන් 50ක්. ඉතින් මේවැනි මේ විශාල සංවර්ධනයක් මේ රටේ වෙනවා. මොනවද වෙලා ඊයේ පෙරද මං දාගෙන හිටපු ජනාධිපතිතුමා කියන බිං අඟලක්වත් හැදුවද කියලා. අපි බිං අඟලක් හදුවා. අපේ ආසන වලට ගිහිල්ලා බලන්න ඕනේ. මේ කොහොමද කියලා. මම මේ නොවැම්බර් 1 වෙනිදා ඉඳන් නොවැම්බර් 20 වෙනකන් මම මුල් ගල තිබ්බ පාරවල් 52කට. වැඩිම පාර 115යි අඩුම පාර 110යි ඒ සියල්ලම දෙසැම්බර් 31 වෙනිදා විවෘත කරන්න පුළුවන් පාරවල් 52 මේ අවුරුදු 20ක් තිස්සේ වෙච්ච නැති සංවර්ධනයක් මේ ලංකාවේ හැමතැනම අපි ආණ්ඩුව ආවට පස්සේ සෑම ග්‍රාම සේවසන රුපියල් 10 ලක්ෂ 10ක් දුන්නා 2015 2016 ලක්ෂ 10ක් දුන්නා 2016 ලක්ෂ 5ක් දුන්නා ලක්ෂ 25ක ග්‍රාම සේවසන 14000 20ෙම වැඩ වෙනවා ඉතින් මේක විශාල සංවර්ධනයක් මේ රටේ වෙනවා ඒ හැබැයි මේ රට අපි මේ අවුරුද්දේ අයවැය කෝටි ලක්ෂ 2යි ආදායම වියදම කෝටි ලක්ෂ 4 ලක්ෂ 15000යි කෝටි ලක්ෂ 2ක ආදායමක් තියෙන කෝටි 4 ලක්ෂ 15000ක වියදමක් තියෙන අපේ රටක් එහෙම තියෙද්දි මේ මේ රටේ සහනාධාර වලට ගිය පහුගිය රජය වෙන් කළ දින සහනාධාර වලට කෝටි 25000 අපි කෝටි 50000ක් වෙන් කළා තියෙනවා ඉතින් ඒ වගේ පඩි වැඩි කිරීම කරලා තියෙනවා සහනාධාර දෙගුණ කරලා තියෙනවා සෑම දෙයක්ම වැඩි කරලා හැබැයි මේ රටේ ඒ ආදායම වියදම අතර විශාල පරතරයක් තියෙද්දිත් අපි මේ ආර්ථික කළමනාකරණය කරමින් අපි මේ රට බාරගද්දී අපි කිව්වා මාස 60කින් අලුත් රටක් හදන පංචවිධ ක්‍රියාවලිය කියලා අපි වැඩසටහනක් ඉදිරිපත් කළා. ඊට පස්සේ අපි අග්‍රමැතිතුමා කිව්වා බලගත් ශ්‍රී ලංකාවක් ගැන. අපි දැන් කියලා දෙනවා 2025 දී පොහොසත් රටක්. පොහොසත් රටක් බවට පත් කරන්න මේ යන ගමනේදී අපි වැඩ යෝජනා කිව්වා. බොදිනෙක් මට මැසේජ් එකක් දාලා තිනු ඔබතුමා ප්‍රවාහන මැතිතුමා හින්දා ගේට්ටු කරුවන් දුම්රිය ගේට්ටු කරුවන්
සේවි ස්ථිර කරගන්න කියලා මේ ස්ථිර කරන්න බෑනේ මේ දවස්වල අඩුතරම ඡන්දෙන් පස්සේ නෑ මේ සුනිල් මේ එහෙම ඒගොල්ලන්ට අපි දැන් දුම්රිය නෑ දුම්රිය ගේට්ටුව අය අපේ දුම්රිය දෙපාර්තමේන්තුවේ සේවකයෝ නෙමෙයි මේ සුනිල් ඒක දුම්රිය දෙපාර්තමේන්තුවේ සේවකයෝ නෙමෙයි ඒක පොලිස් දෙපාර්තමේන්තුවෙන් බාණ්ඩාගාරයෙන් මුදල් දෙනවා රුපියල් 20,500ක් එක දුම්රිය ගේට්ටුවකට ඒගොල්ලන්ට අපි දැන් වෙනම වැඩපිළිවෙල සකස් කරනවා දැනට දුම්රිය ගේඩු 684ක් තියෙනවා මේ 684ට අපි දුම්රිය බෙල් ඇන් ලයිට් දාන්න දැන් එක අවුරුද්දට 200 ගානේ ඒ වැඩපිළිවෙල කරගෙන යනවා අපි ඒගොල්ලන්ට වෙනම වැඩපිළිවෙල සකස් කරන එක දුම්රිය දෙපාර්තමේන්තුවේ සේවකයනුවේ මම ඒගොල්ලන්ට යෝජනා කරේමක් කරා ඒගොල්ලන්ගේ අනිවාර්යයෙන්ම මොකද පැය 24 සේවය කියලා 3 දිනක් එක තැනකට වැඩ කරනවා. රුපියල් 7500 එක්කෙනෙකුට හම්බෙන්නේ. හැබැයි සමහර තැන්වල දවසකට රේට් කෝච්චිය යන දෙපාරේ නැත්තම් තුන් පාරයි. ඉතින් හැබැයි එක ගේට්ටුවකට රුපියල් 20500ක් රජයෙන් වෙන් කරලා තියෙනවා. ඉතින් මේකෙදි අපි සාකච්ඡා කළා මං කිව්වා අඩු ගන්න රුපියල් 7500 15000 දක්වා වැඩි කරමු කියලා කැබිනට් මණ්ඩලයේ යෝජනාත් මම හිතන්නේ ඉදිරිපත් වෙලා ඇති. ඒගොල්ලන් ඉස්සරහට යම් කිසි වැඩපිළිවෙලක් අපි සකස් කරනවා. ඉතින් විශේෂයෙන්ම මම අපේ රටේ ජනතාවෙන් කියනවා අපි මේ කරන සංවර්ධනය ඉදිරියට අරන් යන්න පළාත් පාලන මැතිවරණයේදී 2017 18 පෙබරවාරි 10 වෙනිදා බලය එක්සත් ජාතික පක්ෂයට ලබා දෙන්න මේ සංවර්ධනය වගේ දෙගුණයක් අපි සංවර්ධනය කරනවා 2020 වෙද්දී මේ රටේ ආර්ථිකය දියුණු වෙලා 2025 දී පොහොසත් රටක් යන වැඩපිළිවෙලට අපේ මූලික වැඩපිළිවෙලක් විදිහට 2018 පෙබරවාරි 10 වෙනිදා පළාත් පාලන ආයතනවල බලය එක්සත් ජාතික පක්ෂයට ලබා දෙන්න කියලා මම විශේෂයෙන්ම රටේ ජනතාවට ඉල්ලා සිටිනවා. බොහොම ස්තුතියි ගම්පිල මහත්තයාට අවස්ථාව. අපේ මුලින්ම විතමුණි ඇමතිතුමා කිව්වා ජනතාව කණ්ඩ නැතුව හිටිය කියලා මහින්ද රාජපක්ෂාන් කළේ එතුමා ඒක කැබිනට් ඇමති කෙනෙක් කන්නේ බුදුතා එහෙම කිව්වා දැන් මේ බාධා කරන්න එපා කවුරු ඇමතිතුමනි මහින්ද රාජපක්ෂ ආණ්ඩුව කාලේ දිලිඳුකව ආණ්ඩුව බාරගත්ත 13%යි ඒක 106 දක්වා පහත ගෙනිච්චා ඒ වගේම එදා මෙයා තමුන්නාන්සලගේ ආණ්ඩුව මේ රට වාර ගන්නකොට වීඑස්එන් ගබඩා කරගෙන තැන් නැතිවලා අන්තිමට ගිහලා මත්තල ගුවන්තුඩුපුලේපාව වී ගබඩා කරා අද தත්ත්වය මොකද්ද හල්කුලේ රුපියල් 120යි පොල්ගෙඩිය රුපියල් 100යි අගමැතිතුමයි ජෝන් අමෘතුංග අගමැතිතුමයි දෙන්නම කියනවා හාලුයි පොලුයි විතරක් නෙවෙයි බොහොම ආඩම්බරෙමෙ කියන්නේ හාලුයි පොලුයි විතරක් නෙවෙයි අපි එළවලුත් පිට රටින් ගේනවා ඔන්න තමුන්නාන්සලා මේ රටේ ඉත ජනතාව දන්නව බඩු මිල ගැන කඩේ ගියාම හැමෝම මතක් කරනවා ඒ නිසා මේ රටේ ජනතාව මේ රටේ ජනතාවට කතා කියලා වැඩක් නෑ බාධා කරන්න බෑ බඩු පුළුවන් පිළිතුරු ලබා ගන්න අවස්ථාවේ ජාත්‍යන්තර අපවාදේ නැති කළා දැන් ඔබතුමාලා විදුලි පුටුව ගැන කතා කරන්නේ ගෞරව ඇමතුමුතුනි ඔබතුමා මේ රටේ දින්නේ කියලා හිතෙනවා දැන් තමයි අවධානම ඇවිල්ලා තියෙන්නේ දැන් ඔබතුමා මුලින්ම ගන්න ඕනේ මේ යෙදුමේ තේරුම රණවිරුවන් දංගෙඩියට දක්වනවා කියලා දැන් දංගෙඩිය කියලා අර බෙල්ල තියලා කොටයක් උඩ කඩුවෙන් කොටන්නේ නැහැ දංගෙඩිය දක්වනවා කියන අදහස වෙන්නේ රණවිරුවව විනාශ කරනවා මරණයට ගෙන යනවා කියලා විදුලි පුටුව කියන්නේ අද විදුලි පුටුව කියන්නේ බටහිර රටවල් යම් කිසිකට මරණ දඬුවම් දීමට භාවිතා කරන ක්‍රමේ බටීර රටවල් ලවා අපේ රණවිරුවන්ට දඬුවම් කරන්න යනවා කියන එක තමයි විදුලි පුටුව ගැනීම. එදා විදුලි පුටුව පිළිබඳ ආව එක්සත් ජාතික සංවිධානයේ යෝජනා. හැබැයි අපේ රටේ කිසි දෙයක් ක්‍රියාත්මක වුණේ නැහැ. ජාත්‍යන්තර නඩු වැටුන්නේ නැහැ. ඔබතුමා දන්නවා අද තත්ත්වේ. තමුන්නාන්සර අත උස්සලා සම්මත කර අතුරුදාන වූවන් පිළිබඳ කාර්යාලය පිළිබඳ පනත. ඒකෙන් බලය ලැබුණා රාජ්‍ය නුවර සංවිධාන වලට පවා මැදිවත් වෙලා ඕනම තැනකට ඇතුළු වෙලා වරෙන්තුවක් නැතුව පවා ඇතුළු වෙලා හමුදා කඳවුර වලට ගිහිල්ලා තොරතුරු හොයන්නේ. ඊළඟ තමුන්නාන්සලා අත්සන් කරා ජනාධිපතිතුමාට විරුද්ධයි කියලා කිව්වා. නමුත් කොහොම හරි රට අත්සන් කළා තියෙන බලහත්කාරයෙන් අතුරුදාන් කිරීම වැළැක්වීමේ ප්‍රඥාප්තියට. මේ ප්‍රඥාප්තිය යටතේ අපේ රටේ රණවිරුවෙක්ව වෙන රටක තියෙන නඩුවකට ඉල්ලුවොත් දෙන්න අපි බැඳිලා ඉන්නවා. ලෝකේ රටවල් 55යි අත්සන් කරේ. අපේ රටත් එතන ඉන්නවා. අපිට තමුන්නාන්සලාට නිතර ඔය ජාත්‍යන්තර මානව හිමිකම් ගැන කතා කරන ඇමරිකාව අත්සන් කළා නැහැ. ඉන්දියාව අත්සන් කරත් ඒකේ පනතක් ක්‍රියාත්මක කළා නැහැ. ඊළඟට ඊළඟ කාරණේ බ්‍රසීලයේ ජගජයසූරි මහත්තයාට එරෙහිව නඩුවක් දානවා යුද්ධ ඉවරලා අවුරුදු 8කට පස්සේ. එතෙක් එහෙම ප්‍රශ්නයක් තිබෙන්නේ නැහැ. දැන් බ්‍රසීලයේ ඉල්ලුවොත් ජගජයසූරි මහත්තයා අපි ජාත්‍යන්තර වශයෙන් බැඳිලා ඉන්න මේ ප්‍රඥාප්ති රස්සම් කරපු නිසා එතුමාව බාර දෙන්න. ඒ නිසා දැන් තමයි අවතාරණය වැඩි වෙලා තියෙන්නේ. එදා නිකන් එක්සත් ජාතීන්ගේ යෝජනාවක් මිස රට ඇතුළේ අවදානමක් තිබුණේ නැහැ ගරු ඇමතුමා. තමුන්නාන්සලේ අවදානම මේ රට ඇතුළට ගෙනල්ලා ඉවරයි. ඒ නිසා විදුලි පුටුව නැති කරා කියන බොරු කතාවන කියන්න එපා. ඊළඟට අපේ සුනිල් අඳුනේති මන්ත්‍රීතුමා අපි එළියට බැසි සුනාමි සාන මණ්ඩලයට එරෙහිව නීතිමය තත්ත්වයක් ගැන මමත් නීතිඥෙක් ප්‍රොමේෂ් සිල්වක් මැතිතුමා මම ඉතාම ගරු කරන මගේ නඩුවලට පෙනී සිටින ඒ වගේම එතුමා යටතේත් මන් නඩුවලට කටයුතු කරලා තියෙන කනිෂ්ඨ නීතිඥෙක් විදිහට මෙතුමා කියනවා ඇමතිකමේ හිටියොත් මේ නඩුව කරන්න බෑ කිව්වා කියලා මට එහෙම වෙන්නේ ඇයි කියන එක මගේ නීති දැනුම තේරෙන්නේ අපි ඒක ඇත්තමයි කියමු මෙතුමල්ලගේ හිටිය ඇමතිවරු 4යි නියෝජ්‍ය ඇමතිවරු 4යි 8 දෙනයි මන්ත්‍රීවරු හිටියා 42ක්. ඉතින් මේ නඩුව දාගන්න ඕනේ නම් ඇමතිකම් වලින් අයින් වෙන්න ඕනේ අර ඉතුරු 36 දෙනාට නඩුව දාගන්න පුළුවන්. ඒ වගේම
තමුන්නාන්සල ජනතාව ඒ නිසා මේ නඩුව හින්දා එළියට යන්න උනා කියන එක නම් පිළිගත හැකි කතාවක් නෙවෙයි ගරු මන්ත්‍රීතුමා. මට තේරෙන නීතිය අනුව නීතිය විතරනේ ප්‍රායෝගිකව දිතා. මන්ත්‍රීවරු ඔක්කොම නඩුවට ඉන්න ඕනේ නෑනේ. ඇමතිකමෙන් ඕනේ නම් මේ බාරගත්ත ජනවර්ම ජනතාවට කිව්වේ අපි මේ ආණ්ඩුව ශ්‍රී ලංකාව නිදහස් පක්ෂේ හීලා කරලා හරි පාරේ අරන් යනවා කියලා තමයි අපි පරිවාසයෙන් එක කෙටි කාලයකට කර අපි අවුරුදු 6කට ජනවර්ම ගත්තේ. මන්ත්‍රීවරු තමුන්නාන්සල ආණ්ඩුවෙන් ගියාට තමුන්නාන්සල සඳහන් ගිලන තනියම ඉල්ලුවම 42ක් ගන්න බැරි බව ඊට කලින් සහ ඊට පස්සේ ගත්ත മന്ത്രി දූර වලින් පේනවා. එතකොට මේ 42 ගත්තේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ යම් ගමනක් කරන් යනවා කියලා ජනතාවට දුන්න පොරොන්දු නිසා. ඊළඟට අවුරුදු එකමාරක් ඇදී බුදුහාමෝ අපිට බැරියෝ කියලා ප්‍රශ්න ආවම එළියට පැනලා දීුවා. තමුන්නාන්සල වක්කීම තියෙන අර කිව්ව විදියට හීලයි කිරීමනේ. ඉතින් තමුන්නාන්සල නොහිකියව තමයි එතන පෙන්නුම් කරේ. ඒ නිසා වැරදි තොරතුරක් දෙන්න එපා. ඒ නිසා අවසාන වශයෙන් අපි කියන්නේ රට අනතුරේ මේ යන ගමන වැරදි කියලා මේ රටේ ජනතාව පෙන්වන විතරක් නෙවෙයි අනිත් පැත්තේ මේ පළාත් පාලන ආයතන පෞගිය වසර 10ක් අඛණ්ඩව පාලනය කර ඒ පිරිස අතරේ අපි දැක්ක ශීඝ්‍ර සංවර්ධනයක් වුණා. ගමේ පාරවල් කොන්ක්‍රීට් වෙනවා, නගරේ පාරවල් කාපට් වෙනවා. මෙහිම යුගයක් උදා වුණේ. කොන්ක්‍රීට් පාර ලංකාවේ තිබ්බේ මහින්ද රාජපක්ෂ යුගයේ එළඹෙන්න කලින් අර වරාය පාර විතර එක කළද 1958 ડોක්ටර් අපි කියන්නේ ආචාර්ය ඒ.එන්.එස්. කුලසිංහ මැතිතුමා කරාට පස්සේ කොන්ක්‍රීට් පාරවල් තිබ්බේ නැහැ. අද කොන්ක්‍රීට් පාරක් නැති ගමක් නැහැ. ගමට සංවර්ධනය කියන ඇල්ල කැපුණා, පාර හැදුණා, වතුර ටික ලැබුණා, විදුලිය ලැබුණා. ඒ ගම හදපු පිරිස, ඒ අධ්‍යක්ීම තියෙන පිරිස, කයිවාරුකාරෝ නෙවෙයි වැඩ කරලා පෙන්නපු පිරිසට තමයි අපි ඇල්ල බලේ ඉලන්නේ. ඒ විතරක් නෙවෙයි මේ ආණ්ඩුවේ තෙවසරේ ඔබ පොහොට්ටුවට ඡන්දෙ දෙන්නේ නැහැ කියන්නේ ෆෙඩරල් ව්‍යවස්ථාවෙන් රට බෙදනවාට, රණවිරුවන් දඩයම් කරනවාට, ජාතික සම්පත් පිටරට විකුණනවාට එකඟයි කියන එක. ඒ නිසා මේ ඔබට දෙපාරක් කරදුනා, මේ පාර වැරදුනොත් රට යලි බේරගන්න බැරි වෙනවා කියන සීකඳවීම අපි මේ රටේ ජනතාවට ඉතාම ආදරෙන් කරනවා. බොහොම ස්තුතියි විජයමිනි සොයි සමත්තුමනි අවසාන විනාඩි 5 ඔබතුමාට. ඔව් විශේෂයෙන්ම කතා මේ අපේ සුදේව දැන් රණවිරු දඩේම ගැන කතා කරානේ. මේජර් විමල් වික්‍රමගේ සිද්ධිය සිදු වර්ෂ 1998 නඩුව ආරම්භ වූ දින 1998 පේදුරුතුටුව මහේස්ත්‍රාත් අධිකරණය ගත වූ කාලේ අවුරුදු 18යි තීන්දුව 2016 අගෝස්තු 31 තේරෙනවා. මේ නඩුව ආරම්භ වෙලා තියෙන 1998 තේරෙනවද? වසර 10කට අත් සිට වූ සිරදඬුවමත් ලක්ෂ 20ක වන්දි ගෙවීමක්. නමුත් කියන්නේ මේ ආණ්ඩුව රණවිරු දඬුවම කරාක නඩුව දාලා තියෙන්නේ කීයේද? 1998. මම තව එකක් කියන්න ඕනේ. මම බන්ධනාගාර පුනරුත්ථාපන නියෝජ්‍ය ඇමතිවරයා හැටියට හිටියා. අපි ඒ කාලේ පුනරුත්ථාපනය කරා. මට මතකයි ඒ කාලේ මම ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට කතා කරලා කිව්වා අපි මේ මම සෑම කඳවුරකටම ගියා. කඳවුරකටම ගිහිල්ලා හැම හිරගෙදරකටම ගියා. මේ වගේ හිටපු LTT සැක්කරුවන් පිළිබඳව තීන්දුව తీරන ගණ්ඩ එතුමා මමත් එතකොට නීතිපති, අධිකරණ ඇමති, පොලිස්පති, හමුදාපති, බුද්ධි අංශයේ මේ ඔක්කොම ගෙන්නලා අපි සාකච්ඡා කරලා අපි තීර කිව්වා මේවා නඩු අඩු ගානේ ඒ ස්ථානවලට ගිහිල්ලා නඩු විභාග කරලා කඩිනම් ක්‍රමයකට මේ නඩු අවසන් කරලා වැරදිකරුවන්ට දඬුවම් දීලා නිවැරදිකරුවෝ ඉන්නව නම් ඔවුන් නිදහස් කරලා ඒ චෝදනා හැටියට උන්ට දඬුවම් නියම කරමු කියලා. නමුත් ඒකට සාකච්ඡාවට කීපයක් තිබ්බා. නමුත් මොකද්ද වුනේ 2009 මැයි මාසේ 18 වෙනිදා තස්ත්‍රවාදී යුද්ධයේදී සිරකරුවන් වශයෙන් නත්තඩංගොඩ ලැබි LTT ක්‍රියාකාරී තස්ත්‍රවාදීන් 11,000කට ආසන්න සංඛ්‍යාවක් නිදහස් කරා. එහෙනම් අද මේ එක්කෙනෙක් දෙන්නෙක් නිදහස් කරාම තමයි කතා කරන්නේ. ඊළඟට මම කියන්න ඕනේ මේ ඔයා බන්ධනාගාරය මැද හිටියද්ද අර වැලිකඩ වෙඩි තියාගත්තේ? මම ඒකට විරුද්ධ වුණා. මං බණ්ඩනාගාරට පොලිසිය ඇතුල් කරපු එකට ගෝඨාභය රාජපක්ෂ මහත්තයා කාලේ මම තමයි අද ගියා නම් ඊට පස්සෙන්ද උදේ මං සම්පූර්ණයෙන් කිව්වා මේ නයි නටවන්න පුළුවන් නයි පණික්කියට විතරයි කිව්වා. හැමෝටම නයි නටවන්න බෑ කියලා මේක සම්පූර්ණ වැරදි. සේනානායක ඇතුළට ගියපු එකට මම විරුද්ධව අපි කතා කරා. අපි ආණ්ඩුවේ කියලා නිකන් හිටියෙත් නෑ. එහෙම පුළුවන් තැන්වල අපිත් කතා කරා. ඉතින් ඒක නිසා අපි කියන්නේ මම එකඟ වෙනවා සුනිල් නඳුන්නේත් මන්ත්‍රීතුමා කියන එකට. මොකද මේ මුලින්ම මේ රටේ පළාත් පාලන නියෝජිතයෝ දැන් මගේ පියා නගරාධිපති අවිස්සාවේල්ල. තේරෙනවද? ට්‍රැවලින් ගත්තේ නැහැ, දීමනා ගත්තේ නැහැ. ඒ එයා ඇති කරපු ජල යෝජනා ක්‍රමය, එයා ඇති කරපු නාගරික නිවාස, තේරෙනවද? එතකොට ක්‍රීඩා පිට්ටනිය,
තියෙන අද ක්‍රීඩා පිටියේ නගර සභාවේ නගර සභා කාර්යාල ගහලා බස් ස්ටෑන්ඩ් ගහලා අද විනාශ කළා ඒක වෙනම දෙයක්. ඒක ලැබිරෙලා සැමරුම් ක්‍රීඩා පිටණියක් හදලා තිනවා කවුරුත් යන්නේ නැහැ. අතන කිරිවන්දල. ඉතින් මම මේ මේ මැතිවරණ ක්‍රමය යටතේ මම ඡන්දෙට ඉල්ලලා තියෙනවා. ඒ කියන්නේ මේ ඡන්ද පෙට්ටිය ඡන්ද පොලේ ගණන් කරන 1979 අවිස්සාවේල නගර සභා මැතිවරණයට. තේන නාගරික මන්ත්‍රීවරයෙක් නුගේගොඩ ඇරුණාම රත්නපුරයට යනකම් හිටියේ මගේ තාත්තා නාගරික මන්ත්‍රීවරයෙක් කට ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ. රත්නසිරි වික්‍රමනායක මැතිතුමත් එදා පරාදයි හොරණ මේ ඉල්ලලා බොහොම පක්ෂේ පල්ලෙහාට වැටිච්ච වෙලාවක ඉල්ලන්න අපේක්ෂකව නැති නිසා මං හිතන්නේ මගේ පළවෙනි ඡන්දෙ වෙන්නත් ඇති තාත්තලා පුතාලා සෙට් දෙකක් අපේ ලයිස්ට්‍රියෙන් ඉල්ලුවා. එතකොට මේ මේ ඒ කාලේ මේ බොහොම ගමේ ඡන්දෙ ඉල්ලන්න කියලා කියන්නේ පක්ෂයකට වඩා අවසන් පක්ෂයකට වඩා හැබැයි ඒ වෙලාවේ මම සියලු පක්ෂ එකතුෙන් මම යෝජනා කරලා තිබුණා නගරාධිපති අපේක්ෂකය හැටියටත් දාන්න සම සමාජ දිනේෂ් කොමියුනිස් මේ ඔක්කොම එකතු වෙලා මහජන පක්ෂේ නමුත් මම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් ඉල්ලුවා අපි එක්කෙනෙක් අපි අපේ සභාවට යවන හැබැයි ඒ කාලේ මේ හොරමැරකම් කරේ මම කියන්නම් අපේ ප්‍රාදේශ සභාවල තිබුණු තත්ත්වය තේරෙනවද මොණරාගල දිස්ත්‍රික්කේ මේ තියෙන මම කියවන්නේ දිනමින වාර්තාව 2016 8:30 මඩුල්ල සභාපති DM චමින්ද පුෂ්පකුමාර මහතා සියඹලාණ්ඩුව ප්‍රාදේශ සභාවේ සභාපති වර්ණ කුලසිරිය මහතා රාජ්‍ය පරිපාලන චක්‍රලේඛන උල්ලංඝනය කරලා මේ අය අරගෙන තියෙන පඩි දෙකක් අරන් තියෙනවා සභාපති දීමනාව සංයුක්ත දීමනාව රුපියල් 8,28,425ක් ලබාගෙන ඇත සමුද සංවර්ධන නිලධාරියා හැටියට 9,07,858ක් අරගෙන තියෙනවා එක්කෙනෙක් අනිත් එක්කෙනා අරන් තියෙනවා සංයුක්ත දීමනාවට රුපියල් 8,09,125යි සමුර්ධි නිලධාරියා හැටියට 12,66,72,715 මම කියන්නේ මේ අය හොඳට හොඳ දේශපාලනය කරපු අය අපි මම දිනවපු අය මේ අය හොඳ මිනිස්සු නමුත් මේ අයට මේ දේ වුණේ මොකද මේ අයට මුලින්ම මට මතකයි මාර්ග ඇමතිවරය හැටියට මහින්ද රාජපක්ෂ මහත්තයා පළාත් පාලන නියෝජිත ඉඳන් 1,05,000 ගානේ පාර හදන්න දීලා කිව්වා බල මේකෙන් ගානක් සොයාගනින්න කියලා මේක කොච්චර ඈ ඔය කියන්නේ ඔව් මේ කාලෙම කිව්වා නම් ඉවරයිනේ ඔව් ඒ කාලෙත් කිව්වා කොච්චර ජනප්‍රිය වුණා නෑ පොඩක් ඉන්නකෝ මේක බාධා කරන්න බෑනේ අවසාන වටේ පොඩක් ඉන්නකෝ නෑ නෑ ඔයා නිකන් මේ කාලේ ඉවරයි කියලා එහෙම කැත විදියට මේ කටයුතු කරන්න එපා ඒක මම තීරණේ ඒක තීරණේ කාලේ මේකම හොඳයි හොඳයි නඩුකාරයා කිව්වේ මේකත් ගන්නද නීතිඥ නෑ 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 කිව්වේ මගේ කාලේ මම කිව්වේ කරුණාකරලා මට මතකයි ඒ ඒ ඒ ජනප්‍රියතාවයේ කොහොමද කිව්වොත් අපි චන්ද්‍රිකා මැතිනි ජනාධිපති හැටියට මේ පළාත් පාලන නියෝජිතව ගෙන්නුවා එතුමිය කොහොමද පරක්කු වෙලා නේනේ ටිකක් පරක්කු වුණා. ඔන්න වැඩේ වැරදිච්ච තැන මහින්ද මහත්තයාව ස්ටේජ් එකට ආපු ගමන් මේ ඔක්කොම ගැව්වා අප්පුඩි හුරේ තිබ්බා තමයි අපේක්ෂකයා කිව්වා. ඔන්න වැඩේ කාලය අවසන් වෙනවා. ඒක නිසා අපි මේ රටේ පළාත් පාලන නියෝජිතින්ට කියන්නේ ඉතාමත්ම යහපත් නායකයෙක් ඇට මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය විනයානුකූල පක්ෂයක් හැටියට අපි ඒකම කියනවා වැරදි කරපු අපේක්ෂකයෝ තුන් පරාජය කරන්න. ඒකත් අපි කියනවා අපේ හරි වැරදි කරපු අපේක්ෂකයෝ හිටියොත් පරාජය කරන්න අපේ පක්ෂයට දැන් අලුත්ලේ එකතු වෙලා තියෙනවා අපේ අලුත් අපේක්ෂකයෝ නිසා මේ අලුත් අපේක්ෂකීන්ට මේ කණ්ඩායම හැංගීමෙන් වැඩ කරන්න දේශපාලනේ සහ ඔවුන් පිළිබඳ අපි වැඩමුළු තිබ්බා වැඩමුළු තියලා ඔවුන් දැනුවත් කරා අපි ඒක නිසා අපිට අවශ්‍යයි මේ මැතිවරණ දේශපාලනයට වඩා පක්ෂ දේශපාලනය කරන පක්ෂයට ආදරය කරන අපි ගරු කරනවා ජනතා විමුක්ති පෙරමුණේ එවැනි මේ කාඩර්වරු හදලා තියෙනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ එවැනි අය ඉන්නවා අපිට ඡන්ද ඉල්ලන්න එපා කියලා ඩොට්ට දාපු වෙලාවෙත් මම නිල් පාට ෂර්ට් එක ඇඳගෙන මගේ ප්‍රතිවාදියට මම වැඩ කරා ඒක තමයි පක්ෂ දේශපාලනය කියන්නේ ප්‍රතිපත්ති දේශපාලනය කියන්නේ මම අවසාන වශයෙන් කියනවා මේ නායකයා කවුද කියන එක නෙමෙයි ප්‍රතිපත්ති මොනවද කියන එකයි බුදුන් වහන්සේගෙන් පස්සේ නායකෙක්පත් කරන්න බුදුහාමුදුරුව මොකද කිව්වේ බුදුන් වහන්සේ කිව්වා මගෙන් පස්සේ ගරු කරන්න ඕනේ කාටද ධර්මයටයි විනයටයි එවනම් ඒ කියන්නේ ප්‍රතිපත්ති වලට ඒ නිසා පුද්ගලයෝ වැඩක් නැහැ නායකයෝ වැඩක් නැහැ නායකයෝ පස්සේ නෙමෙයි මේ යන්න ඕනේ ප්‍රතිපත්ති පස්සේ ප්‍රතිපත්ති තමයි වැදගත් වෙන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ ප්‍රතිපත්ති ජයග්‍රහණය කරවන්න ඒ ජයග්‍රහණය තුල මේ රටේ යහපාලනය ගමට ගෙනියන්න පුළුවන් නායකයෙක් ඉන්නවා ඒ නායකයත් එක්ක වැඩ කරන්න ලෑස්ති වෙන්න
ඔබලා බලා ගැනීම සඳහා අපි සූදානම් කියන එක මතක් කරමු. ඔබ සුති පරත් පාලන මැතිවරණ සම්බන්ධයෙන් සාකච්ඡා කරමින් පවතින්නේ මේ සියලු මතවාද ඔබට ඉදිරිපත් කරන්නේ අවසානයේ තීරකයා ඔබ වෙන නිසා නිවැරදි තීරණ ගන්න ලැබෙන්නේ කරන්නේ අපි සමු ගන්නවා මේ වර්ෂයේ අවසාන ඵලයේ වැඩසටහනෙන් අපි නව වසරේදී ඔබ මුණ ගැහෙන නවසර සාර්ථක වසරක් බවට පත් වන්නට ප්‍රාර්ථනා සමගින් අපි ලබන සතියේ මුණ ගැහෙන සිවුදනට සූදානම් වෙනවා සම්බන්ධ වෙනවා.